Hello boys and girls. මේ ටයිම් එකට සෙට් වුණාම මේ අවුව වැටෙනවා. Hello boys and girls, welcome කියලා පිළිගන්න මනි ගේමින් එකට අපි ලයික් කරන්න, follow කරන්න, share පාරක් ගාලා support එකක් දෙන්න boys එකෙන්ම. අද උදේ live දාන්න බැරි වුණා මොකද මම පන්නලට ගියා අපේ කවුද kill dogs arrow ඇවිල්ලා තියෙනවා පිට රට ඉඳන් ලංකාවට කොල්ල ඇවිල්ලා තියෙනවා ඩුබායි වල ඉඳන්. කොල්ල මට තෑග්ගි වගේ ගෙනල්ලා තිබ්බා. ඒ ටික අරන් ඉන්න කිව්වා. ඒ තෑග්ගි පෙන්නන්න කියන්නේ මම. ඒ සුවාන් අරගෙන යකෝ මෙන්න රික්වෙස්ට් එක එකෙන්. හරිද? සුවාන් ඉන්නවා අපි ගමු ප්ලේ එක. යාපාරක් ගන්න බොයිස් ලයිව් එකේ සෙට් වෙලා ඉන්න සෙට් එක එකෙන්ම. ඒ මොකද? ඔයා ලයිව්ද? හෙලෝ. මෙයා දැන් සංක අපිට කෙලින්ම ඇස්සල පත්තු වෙලා මේ මොනවද දාන්න දෙන්නේ? දාන්න හැදුව විතරයි ලයිව් එක. දාපන්. ඇස්සල පත්තු වෙලා මේවා මොනවද හાર્ට් පත්තු වෙලා ආදරේ වගේ මණියට. මොකෝ පීකෝ නිදාගනින් එනම් ඇයි ඒ? අපම් පීකෝ තෑග් බෑ ඒව පෙන්න. අවුලක් නෑ මේ දාපන් ලයිව් එක දාමු හරි. නිව් account දාලා දින්න එකෙන් මෙලගිරි. Congratulations. Why? I love you. එක කොහොමද වැඩ් කරන්නේ? 59 63යි. Congratulations. Why? I love you. Thank you for the shares. ජනිත් ඒ වගේම අශාල ඒ වගේම දිනෙත් ආදිත්‍ය thank you. අනියා මගේ එක අශාල. හවුද? අපි අද සෙට් ලයින් එක මේ ගෙලිමු. දැන්. අනේ උඹ ආපන්. පෙන්නපන්. මේව පෙන්නන්න. ප්‍රසිද්ධිය පෙන්නන්න බැරි දේවල්. මද බං අහන්න. මේ කෙලින්. 392යි. අසුව කර. අල්සන් මහත්තයෝ ෂෙයා පාරවල් ටිකක් දාලා දෙන්න. ෂෙයාස් ටිකක් දාපන්. කවුද මේ අරුද මේ ඩෙවිල්ද පම් මේ දාලා තින්නේ? ෆියුර් ඩෙවිලද? ඩෙවිලක් දාලා තින්නේ. P4D noob අපෝ මේ චාටර් බම් මේ මොනවාද account? අර මේකි මේ පූල් එක ලෙවල් 1 නේ බා. අනේ මේ ඌවට රික්වෙස්ට් දාලා ගන්න පොඩ්ඩක්. ඇයි කවුද කෝල් ගන්නවද? අයියෝ ඔවා බෑ. තාම කෑවෙත් නෑ 1 year වෙන්න මොකද්ද? ඇනිවර්සරිද? WhatsApp එකෙන් එලගිරි එවන්. යෝධයා කියලා ජනිත් අතරයි චූටි මැනිකේ. අනියා මගේ එක එකෙන්ම මොකද්ද ලයිව් එක එන් කරලා WhatsApp එක ආයෙලගිරි 1 year වෙන්න ළඟයි බොසා එකෙන්ම කීයද ෆලෝ වෙච්ච එලගිරි 57යි. ඕ මේ මේවා තියෙනවා අපි මේවා ගමු බං අපරාධේ. මන්ද M416 එකේ ඇරීනා වල 120ක් ගන්න දෙනවා. ඒව ගහනවනේ බං. මෙඩිකිට් ඒව ගහන්නත්. completed රක් එක ගලවන්න දෙනවා. ඉන්න කට්ටෙන් අපි කොහමදත් ගාන ඒක කම්ප්ලීට්. දෙකයි බන්ති. මල් වෙහි සීතල මල් වැස්සේ මං නැද්ද ගන්න එක කෙලෝ ඉඳහම් බලන්න. අයිස 1v1 ගහන පිස් බං අයිසට. තුවාන් නැද්ද? තුවාන් ඔන්ලයින් එන්න. මොකක්ද ඒ නම? කනිස්කා සැන්ඩ්‍රා රයිට් දැන්.
මනේ රික් එක අරගත්තේ නෑනේ කියලාද මොකද්ද නම ගේම් නේම් එක මොකද්ද මං ගන්නවා සෙන්ඩ්‍රා මගේ ෆලෝ වෙජ් එක බලමු 465යි බං ෂෙයාරක් ගාමු ආ එකෙන්ම ෂෙයා 20ක් ගහලා තියෙනවා මේ පැත්තෙන් අපි යම්ද ගේම් එකට හෙලෝ සෙන්ඩ්‍රා ඔයා කතා කරන්නේ නැද්ද ඔයා සීන් එකේ දින්නේ උන් එක එක්කත් කතා කරන්නේ නැහැ මයික් ඕෆ් කරන් බං මොනවද බං කරන්නේ බුඩ්ඩ ඔයා එම්ගේ සහන් සහනා තෙල් ලීක් කරන්නේ නැව් යට යන රටේ කෑල්ල ලීක් කරන් වටේ ගියේ කහන්නත් දෙයක් තෝ අප්පගේ ජේ.ආර් රික් එක නෑ බං මං ගන්නම් අප්පා මේ උඹ මොබයිල් දෙක ගහන්න AST බං අන්න කොපින් කියලා කිව්වොත් ඉන්න බීච් Cover me! Team match, let's go! මල් මේ ඇහෙන්නේ නැද්ද කතා කරන්න හෙලෝ ඒ කතා කරන මයික් ඔන් කරගෙන උඹලා කෑලි වගේ ඉන්න එපා The blue team has scored for the first time. මේ කොහෙද මේ බංගලිද බංගල නෙමෙයි මොකද Enemy down! Dead! ඉච්චර ඕමනම් බෑ අපරාධයක් මගේ account එක ඇයි මොකෝ කේස් ඉතින් වෙන ඒවා තියෙනවනේ උඹ මේ දවස්වල මල්ලි ගැහුවේ ওই KDM නෑ ඉතින් ආයෙල ඇයි මොකද විභාගෙ ලිව්වද අම්මඩ හරි මේ කිල් සමයි Nice shot! Cover me! Dead! මල් වෙහිසි Clear! Reloading! අයියෝ ඔවා බෑ ඔය WM පාරක් ගහව පිජ්ජා ගියපන් මේ ඔෆින් බං ඉල් දෙන්න එපෝ ගහපන් Kill! Cover me! Reloading! Enemy down! Target down! Clear! Cover me! ඒ කවුද ගහන්න නැත්තේ අපේ මේ හිටන් ඉන්න කවුද නම්බර් 2 සනියා මොන බිජ්ජක්ද බං කරන්නේ TDM වලට ඇවිල්ලා ගහන්න නැතුව The red team is in the lead. ඕ තපාර මිස් අර අරු AWM එකයි ගහන්නේ වා මේ වදිනවා සතපට සත්තපඩි බං ඕඩ පින්නු ටික ගහලා ගෑවිල්ලා මේ UMP නේ ගහන්නේ අර බලපන් Enemy down! Expired! Reloading! මෝඩ පින්නය ගැහුවන්නේ වදින හැටි හරිද
Be careful. You're losing the game. The blue team doesn't have a lot of time left. Dead. ඒක වෙන එකක් ගන්නවා. 10ක් ලීඩ් වෙලා තියෙන්නේ. වැදිල්ල වැදින්නේ අඩෝ තව කිල් දෙකයි බං ගහන්න. බලන්න. නේඩ් උන්ගේ ගෙම්මයි. Nice shot. Cover me. Half of the match is over, and the red team I need is in the lead. Reloading. හරි ඈ හරි බත් දැන් කන්න බෑ මම දැන් ලයිව් එක දැන්. ඔයි ඔයි අඩෝ හැංගෙද්දි ගෙව්වේ බං. උන් මෙතනින් එනවා ඇතුලෙන්. Red Already team picked victory. කැයිලගේ හොන පෙකි පස්. මදිගන මනිසර් හායි තීක්ෂණ. අම්මම මණි පුරුෂයා කියලා තින. මම වැඩ වැඩිද? වැඩ වැඩි අයියේ මේ දවස්වල කියලා තින අම්බෝ. අපෝ සෙවලයා කියලා තින. ඇයි මොකද උඹ කියන්නේ චාරු? ළඟ හිටියනම් කන බැලෙන්න ගහන්න චාරුවට. සෙවලයා තමයි මොකද? කී බොටා උඹ කියලා තින. පරාදයි මණි පින්. එහෙම තමයි ඉතින්. හાર્ඩ් දෙයක් දෙනා බ්‍රයන් හායි 1 vs 1 එකක් ගහමුද? කුසි පිස්සුද? ජීවිතේට නෑ බං. ජීවිතේට නෑ. මම බලහම්. සානියා උඹ ගිහිල්ලා වෙන වැඩක් කරහන්කෝ උඹ කුඹුරක් කොටහන් ඔයට වැඩිය හොඳයි. කිල් 4ක් ගහලා. සානියා උඹ PUBG ගහන්න එපා කුඹුරක් කොටහන්. හරිද? දාන්න යන්නේ ලයිව් එක දැම්මේ නැද්ද තාම? ඕක උඹ දාවන් ෆියුරි ගේමින් කියලා නම ඕකට. ෆියුරි ලයිව් කිය දාන්න නැතුව. ෆියුරි ගේමින්ද? ඔව්. ඒකට හරිනේ. ඔයාලට නම් අපි කියලා දෙන්න ඕන. ඔන්න UC 40ක් ආවා අපි බලමු. පින් එකක් දාලා ෂේප් එකේ. හරිද? අපි නික් අයියට මචං මම අරන් දුන්න මැටීරියල් තුනක් මචං ස්කාරල් එකේ. මෙන්න මේකේ. හරිද? ඕක ඒක මේව බොරුව කරන්න ඕනේ. මම ස්පින් කරේ නෑ. මම නික් අයිලා ගෙදර ඉස්සි මම UC 10ක් ස්පින් කරලා UC 10ට අරන් දුන්නා මැටීරියල් තුන. ස්කාරල් එක? ඔව්. මැරලා යන්නේ තුන ඒකට න. ඔව් බං මන් දන්නේ නැද්ද මට ආවේ නෑ. ඉතින් මගේ එකට ආවේ නෑ. නික් අයියගේ එකට ආවේ. මේකත් ඔහම කරලා බලමු මල්ලේ UC 10ට ගන්න එකද? දෙකින් ගන්නම් අපි. ආවද? නෑ ආවේ නෑ ආවේ නෑ. මම ලයිව් එකේ මැද්දේ. හරිද උඹ ලයිව් එක දැම්මද? හරි කනෙක්ට් වෙන්න. මොනවද මල්ලි මේ ලයිව් එකක් දාගෙන ගහන්න එන්නකෝ අයියෝ මොකක්ද කියන්නේ iPad එක එද්දි තව කල්ලයි මචං iPad ගත්තාම ගහනවා කියලා දැන් වික්කා. හරි iPad එක ගත්තාම ගහනවා. පන්නීවා. iPad එක ගත්තාම ගහන විදිය උඹලට හොයාගන්නත් බැරි වෙන්න ගහන්නේ. right මොකද 1 vs 1 ඕකේද? හරි බිව්මල් හෙට ඕකේ ඈ. පටන් ගන්නවා එහෙනම් ඔන්න අදත් මචං ආවා ෆියුරි ලයිව් වගේ පළවෙනි ටීචර් ඉන්නවා මේ පැත්තේ. ඒ තරන්නේ අපිත් එක්කන TX සැන්ඩ්‍රා ඉන්නවා and no Teddy මේ පැත්තේ ඉන්නවා. අපි බලමු අද දවස් ඔයගොල්ලොත් එක්ක මේ number 1 Teddy බං. අපි හිතාගෙන ඉන්නේ නෝටි ඩීලු. මට පෙන්නේ නැහැ. එන් නම්බර් ගංජා ගහලා ගංජා උපතින් ආපු එකෙක් හරිද?
මොකද්ද කියන්නේ? hello මානි hi net me සුදුමැණිකේ. මොකද්ද උඹට මැටීරියල් ආවොත් හෙළුවෙන් ලයිව් එනවා. අනේ මේ ඵලයන් බංචාරු යන්න උඹේ හෙළුවක් නෑ නේද? වන්නසස් on ඕකේද පියුමල් ලොත් එක්ක වන්නසස් on ඔයා කැමති නම් හෙට ගහමු හෙට වන්නසස් on එක ගහමු ඔයා කැමති නම් මොකද්ද ශ්‍රී රොකී බයි අපේ කවියා කෙනෙම බඩා පොකුට්ටා එකෙන්ම අට ගහපන් කියලා අට ගහන්න නෙමෙයි හරිද 60 පැන්න නාකින්ට 18 කෙල්ල ජෝඩු කරන තොට ගහන්න 60 ගහන්න මචන් thank you very much අපි මෙතේ follow කරගෙන තේගෙන ගේ සද්ද එක you emotional damage එකෙන්ම ෂෙයා පාරක් ගන්න බොයිස් අට ගහන්න අට ගහන්න නෙමෙයි 60 පැන්න නාකින්ට 18 කෙල්ලෝ ජෝඩු කරන තොට ගහන්න මදි කියන්නේ හෙට වන්නසස්සන් ගහන්න තියෙයිද කියලා දන්නේ හෙට ආපු ගමන් ඕන වන්නිවන් පාරක් ගාමු Good luck, mates. මේ සැන්ඩ්‍රා ඔයා මොකද උයන ගමන්ද මේ ලයිව් මේ ප්ලේ කරන්න ඔයා මොකද මයික් ඔෆ් කරන්නේ සැන්ඩ්‍රා නැද්ද අතේ ඉස්මෑන් රවින්දු එකෙන්ම ඉස්මෑන් thank you අනේ අපි ෂෙයා කරනවා මේ පැත්තෙන් අශාවල ෂෙයා කරනවා ජනිත් ෂෙයා කරනවා නෙත්මි ෂෙයා කරනවා එකෙන් congratulations I love you ba mehbooba aashik mehbooba No Mercy Gaming, big fan money. එකෙන්ම තානියා කෑ ගහනවා වැඩි. තානියාගේ කටේ සද්දෙවන් මේ ලයිව් එකේ ඉන්න උන්ට ඉන්න බැරුව දසුන්. මට උම්ම එකක් දෙන්න. එහෙම දෙන්නේ නැහැ උම්ම පිස්සු. Thank you for the share දසුන්. එහෙම උම්ම දෙන්නේ නැහැ මල්ලි ආවට ගියාට පිස්සු ඇදෙයි ඈ. උම්ම දෙන්න නාගෙන වරෙල්ල thank you moneyගේ big fan thank you for the shares කවුරුත් එන්නේ නැහැ පිස්සු හැදෙයි එහෙනම් මේ මැච් එකේ බොට්ටු විතර අපිට උඩින් එනවා කට්ටිය අම්මා ඒ පාස් ඉදරනවා බං ඒක තමයි අපි කියන්නේ Mehbooba message කවුල ගන්න message එකක් ගත්තා boys අපි අප්පට හික්කඩු කියන බෑ මෙතනට පැන්න කියන්න ඉතින් අම්මි අපි ළඟ ඉන්නවා එකේ එතන මේ පෙට්ටියක් ඇතුළේ ඉන්නවා ඒක හරි ඔයි කිල් කරනවා සික් ඔය පෙට්ටිය ඇතුළේ ඉන්නවා එකේ ගහපන් එකයි ඉන්නේ Marked a location. එපා ඔකට ගහන්න මං එනවා ආපහු ආන් අරු සැන්ඩර්ටත් ගියා අරුලු chat bot කෝ අපේ chat bot කෙනෙක් නෑ බං ඉතින් මම හදන්න දන්නේ මම බලලා හදන්න මණි පින්නේ කියලා හදන මූණ හොදා වරෙන් බං ලයිව් දාන්න කලින් මෝඩමි යකෝ මම මූණ හොය දන්නේ මම නානවා මම උදේට නාලා මල්ලි වැඩ පටන් ගන්න අපි සඩාසිට විතරද දෙන්නේ නෑ ඇයි ෂූනටත් දෙනවා සිරිගම්පල කොල්ලෙක් අනිවාර්යෙන් සිරිගම්පල කොල්ලෙක් තමයි අපේ chat bot
නෑ උම්මා මොකද උම්මා මෑන් තමයි අපේ chat bot බං ඒ වැදිල්ල මොනවද බං ගහපල්ලා බං ඕකට උතන ඉන්න එකෙත් මගේ මට ගහපු එකා ඉන්න හරිද ඒක ගහපන් අනිවාර්යෙන් ඈ UC UFC බං තොෂ බං ඌගේ නම මේ මොකක්ද ඕකේ නම බං ලයිව් එකේ Fury FB live ද මේක ඉඳන් ගහන බං අනේ මන් දන්නේ නැහැ මට ගහන කොහෙන් ගහනවද අම්මට සනිය කැම් එකක් දාලා බං අයියා පිරිසේන අප්පච්චිගේ පුතේ මේ හරිද අංග විකල චරිතයක් ඉන්න ලයිව් එක දාන්නේ හරිද උඹලා ගිහිල්ලා බලපන් පොරා ඔන්න ලින්ක් එක පින් කරන්න ඉතින් ඌට ආධාර කරපල්ලා හරිද මෙන්න මම වැටෙනවා Okay. අම්මෝ අර වලිනම් වලි කුරුසවලට මගේලා මයි බොක්ස් එක ලූට් කරත් මෙතන උඹලා නැද්ද බං මම මැරුණා ඒ නම්බර් 3 මෙහෙට වරින් මචං සුද්දා ඌ පැනලා අර හෙට වා ඔකද කට්ටිය සද්ද නැත්තේ සද්ද කරන්න බෑ මල්ලි ඔය ඉන්නවා මෙතන ඔකේ වැදිල්ල මුක දෙකයි බං වැදුනේ පොයිසන් ගර්ල්ස් අපිව ෂෙයා කරනවද එක්කන් පයිද ෆලෝ එකක් දාන්න මේ ෆ්ලයිට් එකේ එද්දි මාසයක්වත් යනවා මේ මොන මොක්කුද මම මේ මුන් එනවා මම මගේ පස්සෙන් එලෝකට මට ගහන්න තනිය ගහපන් මේ මෙතන ඉන්නවා කවුද පැන්නේ සැන්ඩ්‍රා බලාගෙන Mark the location. මේ මගේ මේ ජැක් එකේ හැරවිලා මගුල මේ මම තාම අනේ මං අනේ අර බලපන් මං ගැහුවානේ වා ඔය උන් දෙන්න ගහන අප වට කරගෙන අර අයියෝ බං බලහම් බං සැන්ඩ්‍ර අපරාධේ මගට වැන්නේ පෙට්ටි වලට මැන්න හරි බොටෙක් නේ ඕයි අනේ ප්‍රදීප් බොටෙක් තමයි ඉතින් කවද්ද දැනගත්තේ ළඟදීද ගහනවා මේ ගැහුවට ඉතින් මේ ඩිවයිස් එකෙන් වදින විදිය තමයි ඉච්චරයි ඉතින් ඉන්නකෝ iPad එක ගෙනාවු ගමන් ඔයගොල්ලෝ බලන්න iPad එක ගෙනාවු ගමන් ඔය වැඩ දාන කට්ටියට කෙලින හැටි බලහන් බලහන් බං අපරාධ මං ගැහුවානේ බං දැක්කේ නැද්ද බං ගහනවා යකෝ මම ගහද්දි මට වැදිලා ඉවරයි දැක්කද මේවා හරි තෝචනීයයි බං ඔහෙ කොහෙද බම් පයින්නේ අර කෙරෝලෙම ඉන්නේ හරි හරි බුලට් එක ගියා කියන්නේ ඉවරයි ඉතින් බුලට් එක ගියා කියන්නේ ඉතින් මරු අතිසාරයට අමුඩ ගෙවුවා වගේ සීන් එකක් තියෙනවා
මේ අත්තාවේ පොයින්ට් 70 විතර බැස්සා බං. ඈ එච්චර බැස්ස අරුගේ ලයිව් එකට ගිහිල්ලා ඉඳන් මම බැලුවෙත් නෑ ඌ හරියට අම්මම අර ඉන්න සීරුවෙන් ඉන්නේ කොල්ලා සීරුවෙන් ඉන්නේ ඒ සනියා සීරුවෙන් ඉන්නේ සනියා කැමරාව දටිය ළඟට ගනින් උඹ පේන්නේ නෑ තිම්ම අර එන්නේ සනියා හෙලෝ අම්මෝ ලැග්ගෙන තරම් සනියා මේ කැම් එක තව පොඩ්ඩක් ළඟට ගන්න බෑද උඹ පේන්නේ පොඩ්ඩක් ඈතටනේ බං ඔය මේ අනිවාර්යෙන් මේ කැමරාව ලොකුවට දාලා තියෙනවා උඹ තව පොඩ්ඩක් ලං කරගත්තා නම් හරි කෙල්ලෝ එහෙම කැමති වෙන්නේ එහෙම බලන්න බල ළඟට මොකද කියන්නේ නෑවනම් කොණ්ඩේ මෙන්නපන් වතුර තියනවාද කියලා යකෝ මම උදේ නාලා ඉවරලා මම පන්නල ගියා බං මාත් එන්නද බං උඹලා එක්ක ගහන්න බෑ ඉතින් උඹ ප්‍රෝ කෙනෙක් නේ මචං ප්‍රදීප් අපි බොටෙක් නේ සෙට් එකක් ඉන්නා නේ නේද ඔව් ඔව් සෙට් එකක් ඉන්නවා එක් කවුරු හරි ගිය ගමන් දාන්න ඒ වරේ ලයික් කරන්න බොයිස් අපි බලන්න මචං ඉස්ටා ලකුණ තියෙනවානේ මේ මෙතන මේ ඔයගොල්ලන්ට පේනවද ඉන්න පොඩ්ඩක් පෙන්නන්න ලයිව් එක බලන් ඉද්දි ඉස්ටා බැජ් එක මේ මෙහෙම තියෙන්නේ ඔය කහ පාටට පේනවනේ ඉස්ටා බැජ් එක ඒක පොඩ්ඩක් මෙහෙම කරලා ක්ලික් කරලා බලහන් හරිද එහෙම ක්ලික් කරගුවම මෙන්න මේ පැත්තේ තියෙනවා මචං හරිද මෙන්න මෙතන තියෙනවා බයි කියලා මේ උඩ තියෙනවා මෙන්න මෙතන බයි කියලා හරිද මේ බයි කියන එකේ බලහන් මචං මෙන්න මෙතන උඩ මෙන්න මෙතන මේ එතන බයි කියලා තියෙනවා එතන ෆ්‍රී තරු 70ක් ඇති ඒක අරන් ශනික දාපන් මණියටම දාපන් බැරිද එහෙම කරහන් මං කියපු විදියට එම්ම තාම කෑවේ නෑ මං දවල්ට අන්දාරම් තාවේ කින්නරාවේ අපේ එකමුතු භාවය තිබ්බේ නෑ මචං හරිද අපේ එකමුතු භාවය තිබ්බේ නෑ දැන්වත් තියාගම්මු දෙකමුතු භාවය තානියා උඹ කැමරාව ළඟට ගත්තද ඇයි බං මේ උඹලා කතා කරන්නේ නැත්තේ බං මට මොනවද බං කරන්නේ කතා කරපල්ලකෝ කතා කරන්නේ නැත්නම් ඵලයල්ලා මගුල ඇයි බං කතා කරන්නේ නැතුව මේ ගේම් ගහන්න බෑ කවුරුත් කියන්නේ මම කරපු හැටි අපි තමයි හොඳටම කරන්නේ ලිවික් දානවා නම් කතා කරනවා ඈ මොනවද දානවන ඇත්තද ලිවික්ද තරු thank you for the follow ඔයා ලිවික් වලට ආස කරන්න එපානේ ලිවික් වල වගේද සැන්නොක් මේ රංගල් AWM එකක් අරගෙන ගහද්දි කොහොමද තියෙන ආතල් එක ඔලු පැලෙද්දි කට්ටියගේ සත්තපටි කියලා ගහද්දි කොඩයක් යනවා දකුණෙන් එකක් නෙමෙයි ඔයා පොඩ්ඩක් වම් පැත්ත බලන්න උඩ අම්මෝ 23ක් එනවා කට්ටිය මල්ලි බය වෙන්න එපා හරිද නෑ චුට්ටක් බය වෙලා බුලන්නේ නැහැ තාම iPad එක නෑනේ iPad එක ගත්ත ගමන් ඔයගොල්ලෝ කවුරුත් බය වෙන්න එපා ඉතින් ඔක්කොම මම ගහනවා හරිද අද්දකීමෙන් කියන්නේ උඩට බහින්න එපා බිමට බහින්න අනේ උඩට බහින්න උන් උඩ ඉන්න තාම ඕන කතා කරනවා කවුරු හරි ඒකෝ උයු අනේ බම් මේ තෝ 100 වරකෝ Don't give up. Your teammates can still recall උගා you. UMB එකක් තියෙන බලන්න මගේ රෙකෝල් එක නෑ සතා හම්බුන්නේ නැහැ සතා හිටිය මන්නම් මහ බොටෙක් වගේ නේ බං ගහන්න මට නම් මල පයින්නවා බං ඇයි බං I got supplies. අනීට බයින්න නෙමේ ඔය ලින්ක් එකක් පින් කරලා තියෙනවා ගිහිල්ලා බලපන් ඌ තනිකර සීනි වලට බෙහෙත් ගන්න එකෙක් ලයිව් එක දාන්න ගිහිල්ලා බලපන් හරිද
ඒක මයික් ඕෆ් කරලා වෙලාවට කිව්වේ නැත්තම් ඌට ඇහෙනවනේ හරිද? සෙට් එකක් ඉන්නනේ. ඔන්න එනවා. නේද? ඔව් බං ඉන්නවා. නැත්තම් ගන්න මේ ගන්න තිබ්බා. මේ බලන්න ඔන්න සැන්ඩර් ඌ හීල් වෙනවා ඌ. හරිනේ. තානියා නේට් එකක් කටේ ඔබාගෙනනේ. මේ ඕන් එනවා. අඩුව අල්ලන්න තප්පර ගානයි තිබ්බේ. Excellent work. මේ හරිද? ඔය මේ ලින්ක් එකක් පින් කරලා තියෙනවා. හරිද? ඒ ලින්ක් එකට ගිහිල්ලා ඒ ලින්ක් එක ඔබලා ගිහිල්ලා බලහන්කෝ. සීනි අමාරුවට බෙහෙත් ගන්න එකෙක් තමයි මචං ලයිව් එක දාන්නේ. හරිද? ගිහින් බොරනම් බලහන්කෝ. ඔර සීනි කාරෙක්. මාත් මේ බලනවා. මේ මාව රිකෝල් කරහන් පඩත් ගිනි නෑ උදේ ඉඳන් මට තේ උකුරක් බොන්නට ආලක Please recall me. පොඩි කඩයක්වත් Got it. ඉවසාගෙන හිටියා මම තව දුරට තානියා මොනවද බම් මේ කොල්ලෝ කමෙන්ට් දාලා අහන්නේ බම් මේකප් දාලා දින්නේ නෑනේ ඔය එන ලස්සනට පේනවා කියලා කියන්නේ තානියා උඹේ කෑල්ලවත් නැද්ද බං ලයිව් එක පැත්තේ මං එන්නම් උඹේ කෑල්ල බලලා යන්න Excellent work. එමයි අතන මචං මට ගන්නයක් හම්බුන්නේ ගන්නයක් හම්බුණා නම් එතන ඉතුරු කරන්නේ නැහැ දන්නවනේ හම්බුණා නම් දන්නවනේ උඹලා සේෆ්ටි යල්ලකෝ මේ සැන්ඩර් හරි අල්ලයි මෙහෙන් උඹලා සේෆ්ටි එක ගහපන් පෙරුම් කාය බැඳගත්තේ නැද්ද උඹ එතකොට උඹ සේෆ්ටි බං කේස් නෙමේ පෙරුම් කාය බැඳගනින්කෝ ඒ අතේ බැඳගනින් පෙරුම් කාය කේස් යන්නේ නැහැ එතකොට පෙරුම් කාය අභිෂේක් සොනාල් මණි බොසා කියලා අතර හයි හයි thank you මේ මැදට සෙට් වුණාට එම්ම ෂෙයා පාරක් ගන්න ෂෙයා 100ක් දාලා තියෙනවා අන්න රිකෝල් කර ආරෙන් උඹලා රිකෝල් කරන්න ඕනේ Thanks. අන්න සනියට ගෑවු මේ වාහනයක් බලන්න සැන්ඩර් වාහනයක් අර අරුන්ට ගහනවා අර ඒ තලනවා අවතරම තියෙනවා යන් බයික් එකක්ද බගියක් තියෙන බයික් සැන්ඩර් come on හරි බෑ මම මෙතන ගා සැන්ඩර් නගින්න අපේ ටීම්මේට්ස්ලාට ගහලා අරේ දැන් නයිද උන්ගේ පෙට්ටි තමයි ඉතුරු වැඩේ පොඩ්ඩක් ඉඳපන් බලට ගහපේ උන්න මචං යහතින් ඉන්න දෙන්නේ නැහැ ඉතින් උයි නයිස් ඕන් එනවා උට ඇහෙන්නේ නැද්ද බං අපි හීල් වෙනවා මෙතන මේ කැටේ Watch out. තානියා මොකද්ද බං රූම් එකක් ස්පෙක් කරනවා වගේ නේ උඹ
මොකද කරන්නේ ගහමුද සෑන්ඩ්‍රා මෙතන ඉන්නේ. රිවෙන්ජ් එක ගන්න නෑ බං. සනියා ඔයාලා අස්තරයි. පුරුතල් බං. කාටද සිරාවට? කවුද අපේ පෙදහලෝ ඉන්නේ? ආදරේ මේ මෙතන හිටියේ නෑ වගේ. ඉන්න බලන්න. ආදරේ මේ ශාස්ත්‍රය කොහෙන්ද බං? මේ උඩ. Watch out! But I think නෑ මල්ලි සැලෙන්න එපා මල්ලි සැලෙන්න එපා හරිද? ඩැකින් තාම සැලෙන්න එපා හරිද? තාම සැලෙන්න හරිද? තාම සැලෙන්න එපා. ගේමින් හසියා. ගේමින් නෙවෙයි TE දාලා තින්නේ. හලෝ බොස් මම අලුත්. හායි. හසියා thank you for the follow මේ පැත්තේ එකෙන්ම. උඹට මොකද්ද අර කොල්ල පව් කියලා දාදින බොට් මනි ඉන්නේ කියලා. මේ බය වෙන්න එපා. සැන්ඩ්‍රා ඔයා බයයිද? මනි ගේමින් මැරුව බම්මාව. අහිංසකම. බලවඩියම ජීවත් වෙන්න සුදුසු නෑ මා. මණි එකක් ගහමුකෝ හලෝ ලී. ඒ ඉතින් සැන්ඩ්‍රාලා අඬනවා මං ඉතින් ලිවික් ගහම. ලිවික් මැප් නම් ඉතින් ඊසි හරිද? ඒකයි අපි ගහන්න නැත්තේ. ලිවික් මැප් ඊසි. ඊසි වැඩි. අපි ෆලෝ කරලා නැත්නම් අපි ෆලෝ කරන්න අනිවාර්යයෙන්ම ඉතින් ෂෙයා කරන්න අමතක කරන්න එපා. ලයිව් එක ෂෙයා කරන්න ඉතින් මේ ආදරේ. තනියා හරියන්නේ මචං ලයිව් ස්ට්‍රීමින් කරන්න නෙමෙයි. ඌ හරියන්නේ කොහේ හරි මේ channel එක announce කරන්න. මේ ඔබ channel එක announce කරන්න යම සනියා. ලයිව් ස්ට්‍රීමින් හරියන්නේ නැහැ. Let's fight together. සනියා සනියෝ ඔබ මේ channel එක announce කරන්න යම බං. උඹට ලයිව් ස්ට්‍රීමින් හරියන්නේ නැහැ. ඔබ announce කරනවා වගේ කියන්නේ. එක වෙලාවට එක දේවල් නෙවෙයි වයි. කියන දේ අහපන් නේද බං? එකපාරක් කිව්වම තව අහන්න. සැන්ඩ්‍රා මාකුත් දාලා. සැන්ඩ්‍රා බයින්නකො එහෙනම්. ඇයි ඔයා පයින්න ඇයි මාක් දාගෙන පයින්න? දැන් ඔයා මේ දැන් කවුද? ලිවික් ක්වීන් කියලානේ වා හිතන් ඉන්නේ. පෙට්ටියක් කිව්වම හිනාව බලපන් කියලා. බලලා අපි වනචර කරනවා බං. අපි හොඳ කොල්ලෝ. ලංකාවේ රම්බෝ VC අම්මඩ මේ VC ඈ. VC ගැම්මක් ඉන්නවා ඈ. වින්ටේජ් ක්ලබ් මෑන් කෙනෙක් ඉන්නවා. තඩාෂි ක්ලෑන් එකේ කොල්ලෙක් හිටිය රම්බෝ. රම්බෝ VC. VC ට ගානවා ඔන්න බලන්න. ලංකාවට යනවා බයින්නේ. ගන්න. I got supplies. මේ මගේ එහා පැත්තේ ඒ බය වෙන්න කලබල වෙන්න එපා මල්ලි. මේක ගෙවුවේ නටන්න ඕක. Mark the ලංකාවේ location. මේ බං. මගේ උඩ ඉන්නවා. ඕ බං මේ මූණක් මැරුණා බං බැස්ස ගමන් චාරට. කවුරුත් කියන්නේ මම කරපු හැටි මෙහි. පල්ලෙන් යන පප්. Watch out!
බුට්ටුත් ඇවිල්ලා මෙන්නේ. මේ මොකද මේ උනේ සිංගල් දැන් ඉවරද ප්ලේයර්ස්ලා ඉවරද? නෑ නෑ අර හැබැයි ටියුන් කරලා ගණින් ජන මට ඕනේ නෑ කාගේවත් ළඟ පොර වෙන්න හරිද? අයිසලා කෝත්සල කන්නේ මම පොර වෙන්න. මෙන්න වඩියක් පෙන්නන මෙන්න මේ. Watch out! boys and girls අපිව share කරන්න follow කරන්න number කරන්න එපා මචං මේ පැත්තේ money gaming ඉන්නවා ඉතින් අනිවාර්යෙන්ම එල් Watch out! කීයද? ඕ සද්දයක් යනවා. ඌඩෝ ස්ටෙප් දෙන්න නැතුව ඉන්නේ කොහෙද යන්න ඉන්නේ නේ මකුඩද බං ඉන්නේ මට ඕනේ නෑ කාගේවත් ළඟ පොර Watch out. වෙන්න. ඕකේ. මේ ගේද දෙවෙනි ගේද දෙවෙනි අයිස්සනේ. Awesome! ඉස්කනේ නෝටි බා. අන්ජනා රිකෝ පාරක් දාලා ආවත් ගනි අම්මෝ ඒක සනියා thank you very much බං මදුවා කේවගේ සීන් නගේ බං ටීන් කෝන් ම. තනියම යනවාද අපිත් එන්න ඕනේද? මදුවා මම ගිහිල්ලා බලන්න ඔක්කොම ඉස්සරහා යන්න රිකෝල් කරන්න දීපන් මචං please මචං I'm recalling a teammate. කොර බලපන් Thanks. එන්නම එතනද? ඒකනේ යකෝ ඉන අනේ ගන්නවා දෙයක් player Watch out! කොයිද ඇතුළේ ඉන්නවද Marked a location. අඩෝ ඒ මෙන්ෂන් ඒ ස්ට්‍රීමර්ස්ලා මෙන්ෂන් කරන්න එපා බං. ස්ට්‍රීමර්ස්ලා මෙන්ෂන් කරන්න එපා. එයාලා ලයිව් කරන කට්ටිය. එයාලා බිසි හරිද? එහෙම ස්ට්‍රීම් කරන අය මෙන්ෂන් කරන්න. Awesome! ස්ට්‍රීම් කරන අය මෙන්ෂන් කරන්න එපා. එපා බං දිනෙත් ආදිත්‍ය. එපා බං. ඒ මිනිස්සු මචං මේ මොනවද? ලයිව් කරන කට්ටිය එයාලා බිසි මචං. ඒකින්ද එයාලා මෙන්ෂන් කරන්න එපා. හරිද? එයාලා බිසි. අන්න ලංකාවේ උන් ගහන. ඔව් එහෙම මෙන්ෂන් කරන්න එපා. ඒතකොට කරදරයක් බං. NR කියන්නේ මොකද්ද? NR කියන්නේ no chance ද බං? නෑනේ. අපි follow කරන්න මතක ගන්න එපා ඉතින් share කරන්න මදුවා ෂාස් පේන්න ඉන්නවද බලන්න. Watch out! අතරින්. දැක්කා. කොහෙන්ද බං එන්නේ? Watch out! Awesome! අර ගහේ ඉන්න අර සෝන් එකේ ගහේ ඉන්නේ. Watch out! Excellent work! තියෙනවා මෙඩි තියෙන ගන්න. මේ මෙඩි ගන්න සැන්ඩ්‍රා.
ආදරේට මම ඔච්චර කියන්න ඕනේ තිබා. ආයි මේ පැත්තෙන් ගහනවා. Watch out! ඒ බොට්ටු නේද? බොට්ටුනේ අඩ තව 12යි බං ඉන්නේ. 12 නෙමෙයි 8යි ඉන්නේ බලන්න. ඉවර වෙනවා මේක ඉක්මනට. කොච්චර හොඳද කියලා. ඔයාගේ රංගල් එකට වඩා. අනේ බෑ මේක ඉක්මනට ඉවර වෙනවා. ඉතින් කමුත් තව එකක් දාලා තවත් කතා කරනවා. අයියෝ එහෙම සෙට් වෙන්නේ නැහැ. AWM එහෙම ගන්නත් බෑ වෙලා නැහැ නේ මේකේ. Awesome. මං ගාව 3 එකක් තියෙනවා. මම අරන් Marked a vehicle. මේ පැත්තේ ගැහුවා තමයි. ඉලුත් නෑ බං අයියෝ. ඉල්ලන් එන්න ගහන්න ඕනේ. මේ පැත්තෙන් ගැහුවා සද්ද විතර බඩු නෑනේ චන්දරේ. හෙලෝ. Congratulations. Thank you. Why? I love you. මේ කවුද? Miss Livy. Miss Livy, thank you for the shares. මේ කෙල්ලෙක් කියලා ෂෙයා කරනවා. කවුද ඒ? සිරාවට කෙල්ලෙක් කියලා ෂෙයා කරනවද? Miss Livy, hi. මට කෙල්ලෙක් නෑ. Hi මණි කියලා දෙන හයිඩ්‍රා hi. මට කෙල්ලෙක් නෑ. හරි බං sorry. නෑ නෑ මෙහෙමයි ඒ ස්ට්‍රීම් ඈ ස්ට්‍රීමර්ස්ලා මචං උන් එතකොට උන් ලයිව් දානවා අනික ලයිව් දාන වෙලාව ඇරියාම උන් වෙන වැඩක් කරනවා ඉතුරු වෙලාවේ ඊට පස්සේ උන්ට උන්ව මචං මෙන්ෂන් කරලා කරපුවම උන්ට ඒක කරදරයක් මචං ඒකයි මං එහෙම කිව්වේ උඹට බැන්නා නෙමෙයි හරිද ලිවිද ඒ බැන්න නෙමෙයි මං කිව්වා ඒ අනේ ඔය ආදරේ කියන එක නම් බොරුවක් බං මට කවුරුත් ආදරේ නෑ බං මනි ගේමින් බූට් සීන් එකට ආව බොයිස් ඔව් බං ඉතින් මට කවුරුත් ආදරේ නෑ චූන විතරයි බං මට ආදරේ චූන විතරයි බං මට ආදරේ මේ බොට්ටු බං ඉන්නේ මේ වගේ අපෝ මේ කේඩී එහෙම හදලා තියෙන මේ කවුද සැන්ඩ්‍රලා එහෙම මේ බොට්ටු ගහනා නේ අනේ යන්න. මේකේ බොට්ටුනේ ඉන්නේ මට මේකේ දුවලා එපා වෙන මේක දුවන ගේම් එකක්ද හෙලෝ ඉංගිතිකින් ආවේ අම්මට සිංකින් ඇවිල්ලා තු අම්මලා කාරලා ඉන්නේ කෙල්ලෙක් ඇවිල්ලා තියන්නේ සිංගිතිගාව කෙල්ලෝ ඉන්න සිංගල් කෙල්ලෝ ඉන්නවද දන්නේ නැහැ සිංගිතිගාව සිංගිතිගේ ලයිව් එකේ කෙල්ලෝ ඉන්නවා හරිද සිංගිතිට මැසේජ් එකක් දාලා බලන්න ඕනේ සිංගිති මට කෙල්ලෙක් නෑ මට කෙල්ලෙක් සෙට් කරලා දෙන්නකෝ සිංගිති අක්කේ කියලා කිව්වා නම් හරි හැබැයි කෙල්ලෝ නෑ ඈ කෙල්ලෝ මට නෑ බං කෙල්ලෝ නෙමේ අම්මන්ඩිලා දින්නේ සිංගල් කවුරුවත් නැද්ද අම්මි මේ බොට්ටු බං ඉන්නේම එතන අනේ ඉත වන්නේ ෆෝන් ඉතින් දැන් මනි පොටෙක්ද? Watch එද්ද out! මොකෙද්ද මන්ද සද්ද විතරයි බඩු නෑනේ ප්ලේයර් කෙනෙක් වගේ ගියාවා පොටෙක් අනේ මේ වගේ බොට්ටු අනේ ඉන්නේ බොරුවට අහනවා බොට්ටුද කියලා අන ලෙෆ්ට් එන්න ගියේ ඇයි ඒ අන ලෙෆ්ට් එන්න ගියේ ආ නම්බර් 3 කාවේ. මොකද්ද සීන් ඉංගිතිව සෙට් කරගත්තා නම් හරි කියලා අර බලහම්බන් චිකන ගැහුවා වතුර ටිකක් බිව්වා වගේ බං තේරුණෙත් නෑ බං
Victory belongs to us. මොනාද මම මේ ගේම් එක මොකක්ද ඒක තමයි බං මේ සැන්ඩ්‍රල් We're වන් the KD best. හදලා තියෙන මේ බොට්ටු මාරලා මේ ලිවික් කළ. අර සනියත් KD හදලා තියෙන බොට්ටු මාරලා අර කිල් අටක් ගහලා. ඌ තමයි මුලින්ම මැරිච් එක ඌ කොහොමද මං කිල් අටක් ගැහුවේ? මැරිලා රිකෝල් වෙලා ආපු එක කිල් අටක් ගහලා බලපං කිව්වා. සැන්ඩ්‍රා ඔයාගේ දොළදුක සම්පූර්ණයිද? බැයිද ඔයාට තව ලිවික් විතරද ගහන්න ඕනේ? එවිලා බම් මෙතන. මේ ටයිම් ලිමිටඩ් මගුල් ඇවිල්ලා. සානියා මොකද බම් විලා යන්නේ එන්න? හායි සර් බානුක නයනනාත් හරිනේ. මණි අයියේ කවුද? ඊටාන් පස්සේ හායි චූටි මණිගේ. සානියා උඹ ලොබියෙන් නැද්ද බං මොනවද බං කරන්නේ? සානි ලොබි වරින්කෝ බං ඉක්මනට මැච් එක ඉවර වුණාට පස්සේ අර මොකද්ද අර කුළුණ ගහලා එම බලන් ඉන්නද කුළුණ මටේ රවුම් යනවද? රෙඩි දාපන්. තනිය ගහන්නේ තනියා උඹ නම් තනි ස්ලෝ මෑන් නෑ හරිද? අරොස ඩිල්ෂාන් අන්න බඩු අරන් ආවේ ලයිව් දාන්න වන් කියලා දිනවා. නෑ ඕක මම අද ඇවිල්ලා උඹෙන් ඉල්ලගත්තේ නැත්තම් මට ওই ටිකවත් හම්බෙන්නේ නෑ. හරිද? ඔන්න ඩයල් එකේ ඉන්න මට අද උදේ මේ ප්‍රසන්ට් එක දුන්නේ. ඔයාලා රටින් ඉඳන් ඇවිල්ලා තින්නේ කොයි කියලා තියා. ඒවා ටික ගෙනාව ඒවා ටික මං පැක් කරලා අයියෝ ඕවා බෑ. රෙඩි දාපන් බිජ්ජෝ සනියෝ. මොන මගුලක්ද බං කරන්නේ? දෙමළද බං? අයියෝ කියන සිංහල තේරෙන්නේ නැහැ මූද. එරන්ද හායි නළුවා කියලා දෙනවා. එම්මෑ අයුක්තිය අසාධාරණ රජ කරන සමාජයක යුක්තිය සාධාරණ වෙනුව සටන් වදින කොල්ලෙක්. කාංචනා මං දුප්පත් තමා. ඒ වුණාට මගේ ආදරේ පොසත් කෙල්ලේ. විජේ කුමාරතුංගේ මේ ඩයලොග් එකක් දුන්නේ. මා මතක නැද්ද බානුක? කවුද බානුක ගේමින්ද? බානුක කොල්ලගේ ජිම් යන කොල්ලෙක් මට පොඩියට පේන්නේ බා ෆොටෝ එක. ගේම් එක එන්න මම ගේම් එන්න විදියක් නෑ ෆෝන් කැඩිලා. එනනේ ආයිදින් ෆෝන් එක කැඩුවාම නිකන් හිරේ ගියා වගේ සීන් එකක් තියෙන්නේ. ආවම බෝතලයක් ගන්න අනිවාර්යෙන් ඈ. සතපාට සත්තපඩි අනිවාර්යෙන් බෝතලයක් තියාගන්න අපිට සෙට් වෙන්නේ නෑ අනිවාර්යෙන්. Good luck, mate. සතපාට සත්තපඩි. අයියෝ මේ ඔය ලිවික් ගර්ල් ෆලෝ කරන්න එපා බං. මනි ගේමින් ෆලෝ කරහන්. ලිවික් ගර්ල් ෆලෝ කරලා හරියන්නේ නෑ. අපි කොනක ඉඳන් වැඩේ පටන් ගන්න ඕනේ හරිද? කොනක ඉඳන් බෝතලයක් ගාමු එකෙන්. ගාමු ආයිදි සත්තපාට වෙන්න. අයම් බානුක ගේමින් අර බානුක ගේමින් ඒක තමයි මම ඇහුවේ බානුක ගේමින්ද කියලා. බානුක ගේමින් මතකයි බං ඉතින්. Thank you for the 10 stars brother. Thank you for the support එකෙන්ම. ලාලා ඉඳන් බෙට්ට පිටරල ඔක්කේ තමයි දැක්කේ මචං අපි කරලා බොක්කෙන් අපිට බොලොක්කේ. එපා මචං ඒ වගේ තියෙන දුක හරිද? බානුක ගේමින් thank you. මේ පැත්තෙන් අපිට ඩොනේට් කරන එකෙන්ම. අපිට මතකයි බං බානුක ගේමින් එකෙන්ම. කොල්ලා ලයිව් ස්ට්‍රීමින් පටන් ගත්තා. ඒ වගේම කොල්ලා ලයිව් ස්ට්‍රීමින් නැවැත්තුවා. දැන් කොල්ලා ජිම් යන සීන් එකේ වගේ තියෙන්නේ. තරිඳු KGF කියලා කියනවා. කොල්ලා ජිම් යන සීන් එකේ වගේ තියෙන දැන් ඇඟපත එහෙම දාලා අතපය එහෙම දාලා ඈ. අම්මනේ මේ මෙතනට වෙනවා මේ අවුලක් නෑ. අපි මරාගෙන මැරෙමු. මේ මැස්සෙක් අහුල ගනින්කෝ ඔක්කොම කලින්. අනේ අර මීටර් 100 වල් ගානේ පැන්නේ ඇයි බං ඈතට පැන්නේ අර බලහංගෝ කිසිම ටීම් වර්ක් යන්නේ නැහනේ අරොස් බෝතල් තුනක් ගාව අනිවාර්යෙන් කෙම්ම thank you for the 10 stars මේ පැත්තෙන් අපේ star party complete නෙමෙයි star party active voice දෙව්මි අම්මඩ මේ දෙව්මි අහිංස කියලා කෙල්ලෙක් ඇවිල්ලා ඒ
Hi Mani aye. Hi Devumi. Hi Devumi. සුවන් ඇඩ් කරගත්තා කිව්වා. ඔව් ලහිරු දීම එකෙන්ම සුවන් ඇඩ් කරගෙන මාව. Thank you for the shares. අරෝස ඩිල්ෂන් මේ පැත්තෙන්. යුරේනි අක්කව හම්බුනේ නැද්ද? නෑ නෑ යුරේනි අක්කව හම්බුන්නේ නෑ. මේ ඔව් සුවන් මාව ඇඩ් කරගෙන තිබ්බා. මොකද කියන්නේ දීමා? සුවන් මොකද කියන්නේ? shares මේ පැත්තෙන් 147යි boys. ස්ටාර් පාටි ඇක්ටිව් වෙලා තියෙන්නේ සපෝට් එකක් දෙමුද මණියට? ස්ටාර් 900ක මේ ස්ටාර් ගෝල් එකක් තියෙන්නේ. ස්ටාර් පාටිය. ස්ටාර් 900ක එකක් තියෙන්නේ. මේ ඔතනටම බහපන්. අනේ මේ සැන්ඩ්‍රයි කවුද? සනියා මේ උඹලා ඈතට බහින්න එපා බං. කිසිම ටීම් වර්ක් එකක් නැහැ බං. මෙහෙමයි ඔතන මැරෙනවා නම් ඔක්කොම එකට මැරෙන්න ඕනේ. ගහනවා නම් ඔක්කොම එකට ගහන්න ඕනේ. මොනවද තේරෙන්නේ නැහැ නේ ඔයාලා. රස් එකේ මට එතන ෆ්ලෙයා ගන්න හේකුත් හම්බුණා බං. ඔහොම සෙට් වෙන්නේ නැහැ. ඔහොම බෑ බං. කියන්නල ආදරයිලු ඈ සිරාවටම. අනේ මේ බොරු කියන්න එපා බං. මාව රවට්ටනවා බං උඹලා. එහෙම යා ආදරයි කියන්න විදිහක් නැහැ මචං. එයා මාව දන්නෙත් නැහැ. Watch out. හරිද? එයා මාව දන්නේ නැහැ. අනික මාත් එක්ක කතා කරලත් නැහැ. එහෙම උඹලා මාව රවට්ටනවා බං ආදරයිලු කියා. එහෙම කරන්න එපා මචං. මාව රවට්ටන්න එපා. Watch out. I am an innocent man මචං. I am අහිංසකයා okay. මොකක්ද කියන්නේ? ඔයා නළුවා වගේ අනේ. ලැජ්ජ කරන්න එපා ලැජ්ජයි. අන්න අරුන්ට ගහලන්න. අය වෙන්න එපා හරිද? මචං හෙඩිය ඔහොම ඉඳපන් කලබල වෙන්න එපා හරිද? ඔව් දැන් මේ හරි ඕකේ. උන් දෙන්නව රිකෝල් වෙනවා දැන් හරිද? අපි ලූටක් ගහලා ගහමු. ඒකනේ උන්ව රිකෝල් වෙනවා හරිද? මෙතෙන් දෙන්න මෙතන ඕගොල්ලන්ට ඉන්න පුළුවන් මෙතන. එතන අපේ තැනක් වගේ තමයි දැන්. මොකද්ද කියන්නේ? රංගපාන්න එන්න කිව්වා. කවුද කිව්වේ? ඊටවටම තරිදු. අඩෝ තරිදු ඔබ ඩිරෙක්ටර් කෙනෙක්ද මචං? ආදරෙයිලු කියන්න ලැජ්ජයිලු. සිරාවට අනේ බොරු කියන්නේ. යා ඔයාට අනේ දීම මේ උඹට මාව විහිළුවක්ද බං? මමත් දැන් රැවුල වල මණි ගේමින් නගේනවා බං. දීම උඹට මාව විහිළුවක්ද? ආදරේ කියන්න කලින් කොච්චර දේවල් දැනගන්න තියෙනවද? එයාත් එක්ක කතා කරලවත් නෑ. එයාගේ කටහඬ අහලවත් නෑ මං තාම. එහෙම ආදරේ කියන්න එපා මට. මල්ලි KGF දැකලා නැත්තම් බලන්න එන්න මණි ගේමින් එකට හරිද? This is the one and only මචං. වුල්පි කියන්නේ මොකක්ද මනිය දිබ්බේ දාලා. වුල්පිට මාව පේන්නේ නැහැ හරිද? වුල්පිට මාව පේන්නේ නැහැ KGF වගේ හරිද? කමක් නැහැ. දුකක් නැහැ. පස්සේ මාව දැක්කනේ. දැක්කට පස්සේ දැන් හරි. දැන් පිළිගත්තා. කාටද අනේ ඔය ආදරේ මෙහෙමයි. නෑ මම මෙහෙමයි මම ගෑන් ළමයි 3 දෙනෙක්ට විතර දැන් try කරනවා. මොකද මම single ඉඳ හරිද? මම 3 දෙනෙක්ට විතර දැන් try කරනවා. ඒ try කරන කට්ටියගෙන් මුලින්ම කැමති වෙන කෙනාට මම කැමතියි. හරිද? ඇත්ත කියන්නේ මම 3 දෙනෙක්ට විතර try කරා. මට මතක නැහැ කී දෙනෙක්ට try කරනවද කියලා. මම 3 දෙනෙක්ට විතර මං හිතන්නේ try කරනවා. ඒ try කරන කට්ටියගෙන් මුලින්ම කැමති වෙන කෙනාට මම කැමතියි. එකෙන්ම බොක්කෙන්ම අපි ගාවට එන්නකෝ. පිටිපස්සට බහින්න අපේ. ඔයා මට ආදරේ නැද්ද? දෙවුමි මං ඔයාව දන්නේ නෑනේ මම බොරුවට ඔයාට ආදරේ කියන්න ඕනේ නෑනේ. එහෙම බොරු කරන්න කැමති නෑ මම. අයියෝ ස්ටාර් පාටි වෝ සෙන්ඩඩ් මචං අර කමිදු හසින් හායි කියලා දාලා තිනා. හායි සුදුමැණිගේ. thank you මේ පැත්තට සෙට් වුණාට එකෙන්ම. ඉදහන්කෝ ආදරේ කරන්න කලින් මෙතන ඉන්නවා සෙට් එකක් උන්ට ඇරලා ඉන්න පොඩ්ඩක් ඉඳම මේ ෆ්ලෙයා කවුද බං අර වැඩ්ඩා වගේ ප්ලේ කරන්න ඒ ඌ එතන නෑනේ බං. ඩයල් එක නොක් ඈ
අනේ කිල් උස්සනවනේ ඉතින් මොන. මණි ඉස්සරහට එන්න මේ ඉස්සරහට යන ගමන් ඉන්න. ඊට පස්සේ කාලි වෙලා කවුරුත් නෑ ළඟ අරකයි මේකයි කවුරුත් මට ආදරේ නෑ. හැබැයි දැන් මේ සුවන් මට ආදරෙයි කියලා මොකක්ද එහෙම කියලා තියෙනවා. එයාගේ හිතේ මොකක් කරේ එහෙම තියනවා කියලා. මගේ හිතේ තියෙනවා ඉතින්. කතා කරමු. අර ඉන්න මෙන්න මේකේ. Watch out! ඒ ඌට වැදුනා ඉස්ම ගියා උගේ. ඒ ඉස්ම ගියා යන්කෝ. මම ගියා මේ ඔකගාවද කොහෙද මගේ මේ ඩ්‍රොප් එක නෙමෙයි ප්‍රායි ප්ලේයර් එක තියෙන්නේ ඔකගාව. ඔන්න ඔය පැත්තෙන් එයි සෙන්ඩර් බලාගෙන. ඔබ හැමතිස්සම වෙනවද බං මට ගහන්න මෝඩය මොඩ මූසලයා අන පැලෙන්න ගහන්න යකෝ එහෙම ගහන්න පුළුවන්ද මල්ලේ අපිත් මේ කොහෙද රාජගිරිය තමා රාජගිරිය අමරසිංහලාට ගහන්න බෑ මල්ලි හරිද මගේ බොක්ස් එක ලූට් කරලා නැත්නම් මේ ප්ලේයර් එක තියෙනවා ඒ ප්ලේයර් එක ඇමෝ එක නෑ බං අප්පලාට කෙලින්න එපා කෝපා. ඇමෝ එක හංගලද මෝඩයා මූසලයා. ඇමෝ එක දීපන් යකෝ. කෝබම් මේකේ ගහන්න ඇමෝ නෑ බං. ඒක බං අයියෝ බලන්න. ඉතින් වටේම හොයන්න බෑ ඒක. ගන්න එක තියෙන ඕන නම් මෙතන උඹලත් ඕන අතට අරන් බිමට. I got supplies. මල්ලි රාජගිරිය රාජගිරිය අමරසිංහලාගේ හරිද හරිද මොනවද කමෙන්ට් දාන්නේ ඔයාගේ ID එක දෙන්නකො එලගිරි ඔන්න ID එක දෙන්නවා 51යි 50 ඔන්න ID එක මාත් එන්නම් ප්ලේ කරන්න මේ දෙව්මී අහිංසා කියන කෙල්ලෙක්ද ඇත්තට මම දන්නේ මණි පින් එක කීයද උඹේ? මගේ පින් එක නම් දැන් 64යි දැන් 60යි බං. එහෙම මේ මොකද්ද පින් එක 20ට උනත් යනවා ගහන්න බැරි බං මේ ඩිවයිස් කේස් බං. ඌ බං මේ අමරසිංහල රාජගිරිය මචං අමරසිංහලාගේ හරිද? I got supplies. ලැග් නෑ ඩිවයිස් එකත් එක්ක පින් එක 20 නම් හොඳට ගහන්න පුළුවන් වෙයි. ගහලා බලන්න ඉන්නකො ඉතින් මේ කියනකන් ඩිවයිස් එක ගැන. ඔයාලා ලංකාවේ හිටිය ඇද්ද? මේ වේටිකල් එකක් නැත්ද නිකන් ණයට වගේ ඉල්ල ගන්න. ආරගේ කඩෙන් ගම්මුනේ. ඈ බං අරුට එච්චර ගහලත් ඌ නොක්කුන්නේ නෑනේ. ඌ නම් අමරසිංහලයාගේ අම්බෝ මේ වටක් තියෙනවා බං මේ වටක් තියෙනවා vertical පේනවා බං ඉතින් level 1 west බං තියෙන්නේ කද්ද කියන්නේ old follower back කියලා දෙන එකෙන්ම අපේ 37 යුග anniversary follow කෙනෙක් එකෙන්ම අමරසිංහ නෙමෙයි අනේ අමරසිංහ අයියෝ මම අමරසිංහ නෙමෙයි මම රාජකරුණ 37 යුග thank you for the shares සම එකෙන්ම මචං link එක pin කරලා තියෙනවා ඒකට ගිහලා කොල්ලන්ට support එකක් දියන් අපේ ඒ link එක නැති වුණා නේ දැන් Insta එක ගන්න pin කරලා තියෙනවා හරිද ඔය මේ මගේ chat එකේ ඉන්න ගෑල් ළමයි ඔය දෙව්මිලා කට්ටිය එහෙම කමන්නේ නැහැ glacier kill message ඔව්වනේ glacier on hit තියෙන on hit මේ මෙන්න මේ පින් කරන ලින්ක් එකට ගිහිල්ලා කොල්ලා ෆලෝ කරලා ඔය කෙල්ලෝ ඒ කොල්ලාව ටෝක් කරන්න යන්න එපා හරිද වැඩක් නැහැ ඌට සීනි හරිද ගිහිල්ලා ලයික් පාරක් දාලා ෂේප් එකකින් අන්න උමේෂ කියලා ඒ කෙල්ලෝ ඉන්නවා ඒකේ බා මාත් PUBG ප්ලේ කරනවා සිරාවටම එන රික්වෙස්ට් එකක් දාන්න ෂේප් එකේ මේ මට සුවන් එක්ක කතා කරන්න ඕනේ අපි යන්ද මේ වාහනයක් බලන්න මල්ලි
මේ මංගා මං M24 එකක් ගන්න කියලා බැලුවේ. M24 තියෙනවද නැද්ද? මේක මල්ලේ මේ අමරසිංහවා මේ රාජගිරිය වන් අපි. Congratulations. Right. පාතිමා thank you for the share ස්ටුඩියෝ මැනිකේ. thank you very much අනේ අපි අත් PUBG ප්ලේ කරනවා. අපි දෙන්න ප්ලේ කරමු එහෙනම්. follow එකක් දාගෙන නම් දැක්කම thank you very much මේ පැත්තට ආවට ඉතින් මණියගෙන් ආවේ. කවුද? ඕ මම දැක්ක පින් කල් දිනවා. දිසත් මේ පැත්තට ඇවිල්ලා දිනවා ඉතින් thank you very much. ෆලෝ කරන්න මචං කොල්ලා ෆලෝ කරලා සපෝට් එකක් තියන්න. මේ මංගා coins 10ක් තියෙනවා දෙන්නද? 12 දියන් ගත්තා මොකක් හරි. මේ ලින්ක් එක පින් කරපු හින්දා දියන් කොයින්ස් 10. ඔව්. පාගා දියන්. hello bosa මණියගෙන් ආවේ. thank you very much. කෙම්ම thank you very much මේ පැත්තට ආවට ඉතින් ගොඩක් සතුටුයි ඕගොල්ලෝ පැත්තට ඇවිත් යන එක. follow කරන්නේ. ෆලෝ කරන්න ලයික් කරන්න. මේ කොයි මේ වර්ටිකල් එකක් හැලුවා. හරිද? දිනෙත් ආදිත්‍යයක් දීලා එකෙන්ම. ඒ යම වාහනයක් නැද්ද? රිවිල් බයික් එකක් තියෙන්නේ බා. කවුද මම මේ ටෙඩි උඹට නම් සයිකෝ බං. ඔය පොල්ලක් උඩ ඉඳන් මොකද කරන්නේ? මම ග්ලැසියර් මැක්ස් අම්මෝ මේ හයිඩ්‍රා මේ ලයින් කරන්න එන්න බා හරිද? අශාන් මේ පැත්තේ හායි කියලා තියෙනවා. සඳු ඔන් ලයිව් හායි thank you මේ පැත්තට සෙට් වුණාට. සෙන්ඩරව දාලා යන්නේ ඊයෝ. වාණ යන්නේ අයියෝ මලකලිය රෙඩ් සෝන් වදීද බං අනේ කෝබම් මේ වාණ අයිද මේ වාණ අනිත් පැත්තට තමයි යන්නේ Okay. Okay. දෙකින් මොනවද බං මේ වාහන සීස් කරලා බං වාහන නැහැ ස්ටෑන්ඩඩ් පයින් තමයි යන්න වෙන්නේ ස්ටෑන්ඩඩ් කියද්දි නිකන් නැන්දේ වගේ ගියේ වෙන්නේ බං මට නම් ස්ටෑන්ඩඩ් නැන්දේ ස්ටෑන්ඩඩ් නැන්ද කෙනෙක් තමා බං සැන්ඩ්‍රා මචං කසාද බැඳලා ළමයි කී දෙනෙක් ඉන්නවද සැන්ඩ්‍රා? ඒව වැඩක් නැහැ නේද? ඔයාට වැඩක් නැහැ නේ. දෙකින් විතර මේ මුකුත් නෑ බං. අලහන්. ඒ උඹ ග්ලැසියර් මැක්ස් කරා ඉඳකින් මේ වාහනයක් නෑ බං. මෙතන බාගිත් දෙකයි ඈ තියුමි මගේ ස්පයි හයිඩ්‍රා ගේමින් අඩෝ හයිඩ්‍රා ආදරේ බම් මේ පැත්තට ආවට මොන බිච්චද බං මේ අම්මා බල්ල මල්ලි චූ කරන්න නම් එපා මීයා වැටෙයි ඈ ඉඳපන්කෝ මල්ලි චූ කරන්න එපා මීයා වැටෙයි හරිද? විතර
අද කියන්නේ මේ අයි මණි අයි දැන් වැඩක් නෑ මගේ. නේනවා ඔය අය ආවද බෑ අපි යන් ගිහලා ගහමු. Watch එපා out! එපා ගහන්න එපා උඹලා ගහපල්ලා ගිහිල්ලා පරාදේ බං එකකින් වාහනයක් වන්න ගිහිල්ලා අන්තිමට ජීවිතේ පූජා කරලා එන්න සිද්ධ Watch වුණා out! මේ හිටියා අනිවාර්යෙන් මල්ලි මියා වැටෙනවා උන්ගේ ඉතින් යන් ඉතින් මට නම් යන්න තිබ්බ අරුණ ඔක්කෙච්ච වෙලාවේ මං ගියේ නෑ ඉතින් හරි නෑනේ වාන අපි එකට ගියා නම් එකට හැමදේම කරන්න ඕනේ Marked a location. ගහන්න සුදු මැණිකේ ගහපන් මම වාහනේ ගියා බං අන්නද අර යනවා අර Watch out! මේ දෙව්මි නෑ අය ගන්න ගිහින් එන්නම්ම එලකිරි මේ දෙව්මි ඔයා දෙව්මි නේද ඔව් දෙව්මි ඔයා මට රික්වෙස්ට් එකක් දැම්මද මගේ ID එකට ගේම් නේම් එක මොකද්ද පරිස්සමෙන් ඉන්න කියලා දින අම්මෝ එතන ඉඳලානේ බං අදුවන් ෆෝන් එකක් කින්නකොට ගැහුවේ කොහෙන්ද ඔව් බං බලන්න ස්ටාර්ටර් බං ඔතන ඉන්න ඔය එච්චර දාගන්න කොහෙද යන්නේ කොහෙද ඔව් නවත්තලා ගහන්න ඕම අයියෝ ඔය පේන්න යන්න එපා නවත්තලා ගහන්න ඕපන් ඩැඩියෝ උතන ඔන්න ඕම නවත්තන්නකෝ දැන් ගහන්න ආපෝ සැන්ඩ්‍රලා ඉතින් ඔය ලිවික් ගහලා පුරුද්දනේ බං ඉතින් ඔව් මට දැන් ඔහේ නෙමේ අර අරහෙ ඉන්නවා අර පිටිපස්සේ උන්ට ගහන්න අර ඉන්නේ ජිප් එකකුත් ඇවිල්ලා දකින්න දෙයක් නෑ බං උඹලට ස්ප්‍රේ කරපු එකනේ බං අයි පරාදේ මැච් එකයි ඒ පිටිපස්සෙන් ගහනවා එයා අර පැත්තෙන් ගහයි සැන්ඩ්‍රා ඉවරයි බඩු ඉවරයි මම නැතුව ගහන්න බෑ මචං මේ බලහන් කැම්ප් කරපු ටික ඔක්කොම ඉවර වෙන KD එක පහයි බං උගේ අනිවාර්යෙන් වැටෙන්න ඕන මීයා ඒ උන් රිකෝල් වෙච්ච උන් වගේ අබ්බන් ඒ උඩින් බං වැටෙන්නේ උන් බලහන්කො මේ ඉතින් අර පැරිසුට් එක යන ගමන් පයින් බිජ්ජෝ වගේ අබ්බන් ගැහුවේ සික් හොඳක් වෙන්නේ අනිවාර්යෙන් වැටෙනවා මීයා සංසාර ෆිල් ප්ලේ කියන්නේ හිනයේ අත් කියන්නේ මම අතන වාහනයක් එද්දි අරයා මට රික්වෙස්ට් එකක් දැම්මත් දන්නේ අනේ දාලා නැහැ මේ සුවාන් ඉන්නත් දන්නේ ඒකේ අරගෙන වාහනේ ගිහින් සුවානුත් නැහැ හද්ද වන්නියක් මැද නැවැත්තුවා ඉවරයි අවුලන්න යාකලා දෙනවා thank you very much කවුද අපේ චමෝත් දෙ මට නුඹ විතරක් වුණාට නුඹට ඉන්නේ මං විතරද වැහි බියමත් බිම තෙමුවට බිම තෙමන්නේ වැහි විතරද තාන මණියා හයි කැලුමා මචං මං අද උදේ පන්නලට ආවා Good luck. පන්නලට ඇවිල්ලා ගියා කැලුමා thank you මේ පැත්තට සෙට් වුණානේ වැහි මියමත් බිම තෙමුවට බිම තෙමන්නේ වැහි විතර Why? I love you. thank you for the shares 159 මේ පැත්තෙන් like 79 like කරන්න සුද්දා like කරන්න comment කරන්න follow කරන්න ඉක්මන් කරන්න සැන්ඩ්‍රා ඔයාට එහෙම කියන්න පුළුවන්ද අර සසි නිසාදි වගේ ඔව් like කරන්න comment කරන්න share කරන්න ඕම නම් බෑ ඔය නිකන් තියෙන like button එකනේ ටාං ගාලා ටච් කරන්නනේ
කියන්නේ මම කරපු හැටි මෙහි. thank you for the follow එකෙන්ම අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. අපි තමයි හොඳටම කළේ ඔව් දැන් මෙච්චරලා ගැහුවනේ අපි වැහි මියමත් බිම තෙමුවට බිම බලා එන්නේවත් නෑනේ බං අපිව බලන්න කියලා ආවා ඇවිල්ලා ගියා ශනිකම ආවා ගියා ඔය මොකක් හරි තිබ්බොත් එන්නම් බං ඒ කියන්නේ මොකක් හරි ඉවෙන්ට් එකක් වගේ මොකක් හරි තිබ්බොත් නැතුව ඉතින් ඇවිල්ලා බං ගෙයින් ගේට යන්නද බං ඉතින් ගෙයින් ගේට මේ උඹලා බලන්න එන්නද එතකොට අපි ආවා කියලාවත් දන්නේ නැහැ එතකොට මොකක් හරි තිබ්බොත් එන්නම් බං අවුරුදු 20ක් හරි මොකක් හරි එහෙම සීන් එකක් තිබ්බොත් ඒවා දැන් අඩුයි නේ බං උතර වගේ නෙමෙයි බං ඔයා බය වෙන්න එපා ජීවිතේට හරිද ජීවිතේට කොචින් ගැන බය වෙලා ජීවිතේට නෑ ජීවිතේට ලැක් එක බලන්න ගහන්නේ කොහොමද කියලා ගහන්න තියා හිතන්නත් බෑ ගන්න එකක් තියෙනවද? ගන්න එකක් තියා මූව් නැතුව මේ දුවනවා ඕකේ ඉන්නවා සැන්ඩ්‍රා ඕකේ උඩ ඉන්නවා I got supplies. හා මේකේ වෙක්ටර් එකක් තියෙනවා. ඇස්ස හම්බුණාද ඕකේ උඩ ඉන්න සැන්ඩ්‍රා බලාගෙන හරි හරි ඌ පැන්නා අනේ මල්ලි කිල් උස්සන්න උඹලා ඉගෙන ගනින් අර ඉච්චා එනවා මෙතන කිල් උස්සන්න මගේ කිල් උඩ පින්න ඌට මූණ හොදන්නවත් වෙලාවක් නැහැ ඒ ඉතින් කොහෙද කමෙන්ට් කියවන්නේ අපි නම් ගේම් ගහනවා උඹ වෙන දෙයක්ද කරන්නේ I got supplies. සුද්ද මන්නම් ගේම් ගහන්නේ උඹ මොකද කරන්නේ සනියා Watch out. nice name දෙන්න මොනවද කවුරුත් කියන්නේ මම කරපු හැටි. ඊ ගහ එකෙක් ඉන්නවා ගහපන් එකෙක් ඉන්නවා ගහලා අල්ලන්න සැන්ඩ්‍රා ගහලා අල්ලන්න Excellent work. මංගා තියෙන ඕන්න වරෙන් Marked a location. I got supplies. එඩි ඈතට යන්න එපා ඈතට යනවා නම් කියන්න ඈතට යනවා නම් කියන්න සංගී දාලාද නෑ නෑ බං මං ගෙදරට දාන්න නින්ජා ගහන්නේ ගංජා බං නින්ජා බං ඌ නෙමේ නින්ජා නින්ජා ගහන්නේ ගංජා බං Watch out. Now
මම මේ පැන්න අර කොක්ටේල් වලියකුත් කරනවා. ලංකාවේ උන්ට ගහනවා අර යෝ ඔව් අඩෝ උඩ ඇසි උඩත් ඉන්න Congratulations. Why? අල්ලගන්න සේෆ් එක අල්ලගන්න පස්සෙනවා ගිල්ලා නයිස් උඹ හීල්ලයන් මේකේ උඩත් ඉන්නවා පහලේ උඩද මන්ද බං ඒ වරෙන් එන මංගාවට මන් දෙන්න නවමිද ඔය බොක්ස් එකක් දෙකක් ලූට් කරගනින් බං ඔයාලට ඇඟිල්ලෙන් එන කියන්න බෑ බං අයියෝ පොඩි උන්ට කණ්ඩ දෙනවා වගේ බං අන්න රිකෝලුත් වුණා බං ඒ ලංකායෝ එනවා ගහ ඕ බං අපේ අනිකා ඕ ටෙඩියා මැරිලානේ බං උදේ පාන්දර මේ යම අරහෙටවත් පනිමු සැන්ඩ්‍රා එන්ඩ ෂේප් එකේ සැන්ඩ්‍රා මැරිලා ඌ ඇල්ලුවා මේන් එනවා බං මේ ගහපන් ඕයි පැනලා ගහපිය මල පයින්නවා බං ඕවට මල පයින්නවා බං එయ్యහෝ මදුසංග ජීජී හායි උමේෂ් හායි සුදුමේනික thank you මේ වෙතර සෙට් වුණා ෆිවුරි සනියා ඉන්නවා වගේ ඔව් බං ඌ නම් මහ මෝඩෙක් බං මේ සනියා මේ ඔය chat කියවන්න නෙමෙයි ගහපන් ගේම් එක එතන රස් එකේ chat කියවන්න එපා ගේම් එක ගහලා එතන රස් එක ඉවරුනාම කිව්වන් බීජ්ජ ගහනවා තෝ හීල් වෙලත් නෙමෙයිද මන්ද හිටියේ එయ్యකෝ ඕම ගහන්න අයියෝ ඕව බෑ ඔප්ඩා කියලා දෙනවා මොකද හොද ගනින් කියලා මොනවද බං කියන්නේ බං රාජකර්ම thank you for the shares මේ මූට පිස්සු බං ඇයි බං මේ මගුලේ අර ඒ ගමනේ ටෙඩියා උඹ නම් අනේ මන්ද කොහෙද ඔය ගිහින් තියන්නේ බං අයාලේ පැනලා තියන්නේ බං අයාලේ සෙන්ටරව ගන්න ආව ගන්න සෙන්ටර මොකද ඔහෙ බැස්සේ මම නම් යන එකෙන්ම ආයෙ ඉතින් මට ගැව්වා නම් ගැව්වා තමයි ඉතින් ලංකාවේ එකව කිල්ම කරා සත්තපඩි ඔයාට එච්චර දුර යන්න බැයිද ඔයා මේ බලන්න වාහනයක් තියෙනද කියලා අර අරුවට දෙවෙනි පාරත් ගැහුවා එන්න ගන්නවා අපිට ඔයාට මොකද රෙඩ් සෝන්ද වැදුනේ නැහනේ මේ ඉක්මනට වරෙන් අර හෙල්ත් එකත් බැස්සම එන්නද කියලා අහලා තිනවා මචං උඹ අනිවාර්යෙන් අහන්න ඕන රික්වෙස්ට් එකක් දාපන් අපේ සෙට් එකේ ඉන්නවා ඉතින් සෙන්ටර් මොකද කරන්නේ
අනේ පුතේ උඹලා නිකන් මේ කොම් බීජ්ජා එනවා මෙතන බීජ්ජ කන්න මෙතන. හරිද? කන පැලෙන්න ගහන්න පොඩි එකක් ඵලයන් යන්න එකේ ඉඳපන් දෙකට එන්න තව කල් තියෙනවා. ඕඩේ දැක්කද? ප්‍රස් කරන්න එනවා අපිට. අපි මේ ඊයේ ඩවුන්ලෝඩ් කරගෙන ගහන්න ගේම් එකේ. මොකෝ කොල්ලන්ට බනින්නේ. කොල්ලන්ට නෙමෙයි කෙල්ලොන්ට උනත් බයිනවා. ඉතින් හරියට ප්ලේ කරේ නැත්තම්. මෙයා මණි මේ වාහනේ අනිත් පැත්ත ගහගයි. ඒක දැන් මාරු. තානියා උඹලට පරිප්පු කවන්න ඕනේ බං. පරිප්පු බාගෙට තම්බල කවන්න ඕනේ උඹලා වගේ උන්ට. මේ ස්මෝක් දාලා බං. කවුද මේ ස්මෝක් දාපු එක? මයි බොක්ස් එක නම් ලූට් කරලා නැති පාඩක් තියෙනවා. මේ ඔයා යන්න මං එන්න. ඔය පැත්තේ ඉන්නවා ඉතින්. නෑ වාහනයක් තියෙනවා මම හොරාට යන්න. මාව දැක්කේ නෑ මාව පේන්නේ නෑ කාටවත්. සනියා ගෙලින් වෙන්නේ. අඩෝ නින්ජා. මන් දා පොඩ්ඩෙන් කියවනවා ගියන් කුම් දාපු කමෙන්ට් එක සම්. මූණම්. මම උඹට කියලා දෙන්න මේ ලයිව් එක ඉවරනාට පස්සේ මම උඹට මොකද්ද කියලා හරිද? අම්මෝ මණි මේක උඩ ඉන්නවා. Watch out! Marked a location. ඔව් ඔව් ඒකේ උඩ ඉන්නවා. මෙහෙත් ඉන්නවනේ. සෑන්ඩ්‍රා ඔයා ওই පැත්තෙන් එන්නකෝ මේ මෙන්න මේ පැත්තෙන්. ඔයා මේ පැත්තෙන් Watch එන්නකෝ. out! ඒ පැත්තෙන් ෂේප් එකේ එන්නකෝ පුළුවන් නම්. ඇඟේ එන්න. මගේ පැත්තට? මගේ පැත්තට එනවා. නෑ නෑ සනීගේ පැත්ත. සානියා කොහේ? මට BS මට BS මං එනවා ඉතින් මේ වාහනයක් අරන් එපෙන්න. මෙතන වලිය අප්පට සිරිනේ. සෑන්ඩ්‍රා බලාගෙන. අරු බලන් ඉන්නේ. මෙතන මේකේ ඉන්න බලාගෙන. Watch out! ගොඩක් දුරට එන්න බැරි වෙයි වගේ බොයිස්. මාව ලැග් ගෙනාවා මේ මුල ගන්න බෑ. ඉවෙන්ට් එක අයින් කරලා දාන්න ඕන. මං ආවා මණි අයියේ. ඔයා හොයාගෙන ගුරුතුමා හොයාගෙන. වරෙන් මෙහෙ. ඔබ මේ පිටිපස්සේ රතු බිල්ඩිමට ඇවිල්ලා වරෙන් ඈ රතු බිල්ඩිමට ඇවිල්ලා වරෙන් කෙලින් මෙන්න එපා. ඔක්කොම මෙතන කැම්පින් ඉන්නේ හරිද? අපිත් ගහමු වෙන කැම්පින්. කොළ පාටේ වුණ නැද්ද ආපා? මේකේ ඉන්නවා. Watch out! මේකේ ඉන්නවා මේ කැම්පින් අර මමී කාර්යය ඉන්න මෙතන. අනේ පළ ඇනිමනී කියලා හන්ස. එහෙම තමයි. අයියෝ ඔවා බෑ. ඉපර් ඈ කොහෙද යන් කියන්නේ? එයාට ඔයාගේ මමියක් මේකේ ඉන්නේ මේකේ. බලාගෙන දුඹුරු පාටේව තියෙනවා. නෑ ඒකේ දෙන්නෙක් හිටියා. යන් එහෙනම්. අයින් යන් බග් වෙන්න බෑ. එතනින්ද අනේ අල්ලගන්න මම පැත්තට පොඩ්ඩක් බලගෙන මට ෂුවර් නෑ හරියට ඔතන බෑ ඇතුළට එන්නෝ. ඔතන බෑ අර පිටිපස්සට පේනවා. මට එක බුලට් එක කනෙක්ට් වෙන්න ඕන. අර පැත්තේ ඉන්නවා කිව්වේ. Watch out! මණි විදියක් දාන්න කොහොලෝ. මේඩි නම් දෙන්නම් අනේ ඔයාලා මේක දෙන්න පුන් කලස ගහ ගන්නකො ඔයා. තව මිඩියක් තව මිඩි දෙකක් ඔන්න හැබැයි. පුන් කලස් දෙක මොන කලසක් කරන්න එපා. අපි හතරට බලාගෙන ඉන්නකොට ඉතින් අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න අමතක කරන්න එපා. මේ බුක් මණි යස් ඕනේ කානයිට තියෙනවා.
බලන්න ලූට් කරන්න කට්ටිය බලන්නේ නැති අපි දිහා. මණි එන්න එපා. මණි එක්කෙනෙක් එනවා රෂ් එකට. පොඩේ මගෙන. Watch out! දෙන්නෙක් විතර ඉන්නවා. අනේ ඇතුළට වර. ඇතුලේට ආවා. මට මෙඩියන් නෑ ඔයි. මනේ මෙඩි තියද? ඔව්. ආ මෙතන ඉන්නේ. මේ මෙතන කෑල්ල ඉන්නේ. Watch out! මෙතන උඩට යන තැන ඉන්නේ. දෙන්නෙක් ඉන්නවා. අයියෝ බං රීලෝඩ් බං. රීලෝඩ් වුණා බං. බලහන් කුසි. කපාර පැනලා ගැහුවන එකක් කෑ මේ ලංකාවේ බං. හෙලෝ මන්නේ ගේමින් ඇහෙනවද බං? හෙලෝ හෙලෝ ඇහෙනවා බ්‍රෝ ඇහෙනවා බං. වඩත් කිනි. වාසි යා. එල එල බං. හසරංග අඩෝ කියලා දිනවා. කවුද බංගේ චූටි කෙල්ලෙක්ගේ කටහඬ උඹට ඒකෙන් වැඩක් නැහැ නේ කෙල්ලෙක්ගේ සැන්ඩ්‍රාගේ මොකද්ද RX 570 4GB කාඩ් for sale අන්න RX එකක් තියනවලු විකුණන්න ගෙලින්ම VG කාඩ් එක මං හිතන්නේ එල බොයිස් එන අපි ගියා ජය වේවා එල බං. එල බං මන්දාරම් කතාවේ සඳ කින්නරාවේ අපරාධ බලහන් දුව එකක් ඉඳලා තියෙන කේස් දන්නේ නැද්ද තාම බොටානේ බං ඉතින් මණි පොඩ්ඩයි නා 109 thank you very much පොඩ්ඩයි නා අපේ චමෝ දායිමත් ෂෙයා කරලා දෙනවා බං ඉරාවට බං චමෝ බඩ සැන්ඩ්‍රා ගහමුද බැයිද අවුල්ද සැන්ඩ්‍රා මොකද එයා රෙඩි දාලා නැහැ හෙන සීන් එකේ ඉන්නේ රික්වෙස්ට් එකක් දාලා දෙන්න ඒෂාන් කියලා රික්වෙස්ට් එකක් හසරංග thank you for the shares මොනවද කරන්නේ හසරංග චූටි මැනිකේ දැන් කවුන්සලර් කෙනෙක් කියලා නේද ඔයා ඉන්නේ අපරාධය Let's fight together. ගන්න එක මාරු කරලා ගන්නද ගන්න එක මාරු කරන්නේ කොහෙද පිස්සු ඇදේ මන්දාරම් කතාවේ සඳකින් තේරෙන දවසක මගේ ආදර බඩගින්නක් නං එනවා දැන් නම් රුපියලෙන්ම අම්මේ බත් ටිකක් කවන්න බැයිද මං හිතුනොත් කවන්න ගේනවා සුවන්න ඈ හරිද සුවන්න එක්කන් එනවා මට කවා ගන්න හරිද සැන්ඩ්‍රෝ ඔයා පයින්නවද It's me, Ronis bang, Ronis Singh ne. Hello Ronis, big fan Ronis. Oruවට කියන්නේ. Ronis. මොකද්ද? voice එක වැඩි නෙමෙයි යන්නේ ඔයා කවුද කියලා ඇහුවේ. එක්කෙනෙක් ඇහුවේ කමෙන්ට් එකක් දාලා ඔයා කවුද කියලා. කවුද ගෑල් ළමෙක්ගේ කටහඬක් එන්නේ කියලා. සැන්ඩ්‍රාගේ කටහඬ බලයි කෙට්ටක් දෙන්නේ නැහැ සැන්ඩ්‍රාව හරිද? ඒ අම්බු උඩින් වහිනවර. මම පැත්තෙන් උඩින් එනවා පුත්තේ. පොසාගේ නෝනාට දැන් බ්‍රේක් එක කියන්නේ බං අපෝ නැග්ගෙන මේක නම් බෑග් I got supplies.
මම කරපු හැටි මෙහි. අපි තමයි හොදන්න. Safety in the safety. Watch out! ඔය එපා අනිත් එකෙත් ඉන්න මේකෙත් ඉන්නයි. Watch out! උලන නොක් එකක් දාපන්. බලන්න රස් කරන්න. ඌ එනවා බං ගන්න. අපේ උන්ට ගන්න යනවා බං. මෝඩයා. Awesome. ඌ දන්නේ නැහැ බං ඉතින් අපිත් මෙහෙ ඉන්නවා කියලා ඉතින්. ප්‍රනීත් හයි. හයි ප්‍රනීත් thank you මේ පැත්තට සෙට් වුණාට එකෙන්ම. ලයික් කරන්න සුද්දා. නෑ බං මං කිල් ඉස්සු නේ කවුද? අම්බල මේ ලයිව් එකේ තියෙන ලයිව් chat එකේ තියෙන शाने हो गया पे शान हो गया मल्ली आदरे बा मैं राइट सेट में मिले वाला नहीं अट्टी गोल्डी सेंडर बते कर दिन के दिन මේ හරි ඉන්න මෙතන ළඟ මණී කිටි උඩද නෑ නෑ මගේ කියන්නේ. මගේ කියන්නේ. ඉන්න යන්න බෑ බා මේ පත මගේ කියන්නේ නෑනේ. පග් වෙලක් දන්නේ. Watch out! වාලේ උඩ ඉන්නේ. අපි 6 දෙනෙක් බලනවා thank you very much මේ පැත්තට ආවට ඉතින් රෂ් එකේ ඉන්න වෙලාවේ මේ වෙලාවේ ඉතින් අනිවාර්යෙන්ම follow කරන්න share කරන්න මතක ගන්න එපා boys and girls මේ ඕන තියෙන්නේ අපෝ මේ මොන වේදනාවක්ද මේක ඉන්න එක ඉන්න. බලන්න ඉස්සරහට යද්දි. මේ පැත්තේ ගෙලින්ම was ඉවෙන්ට් එක තමයි ඉතින් තව අනියා මොනවද බං කියවන්නේ? මම දැක්කේ මම උඹලා ෆුල් සීන් එකේ නෙමෙයි ඉන්නේ සනියා ඔහම මේ බෑ හරිද? මැච් එකට ෆුල් අවධානය තියෙන්න ඕනේ හරිද? මම සීන් එකේ ඉන්නේ මේ ඔබ මොන සීන්ද බං ඔබ chat එක කියෝ ආතල් එකේ ඉන්නේ. chat ඕ එකේ ඒක මතක තියන් හිටියා ඒක මතක තියන් යක් කරනවා ඉඳගෙන. අම්බෝ දැනුයි මැස් එක හම්බුනේ බං. අර මැස්ස ඔච්චර හිටියා මේ Watch ඉස්සරහ out. ටිකට ගියා. මේක හතරක් ඉන්නවා මේකේ උඩ ඉන්න. අම්මෝ දෙකක් අපි ඉන්නේ කියලා දුම්බු එන්නද වන්ද බං. මේකේ නෑ බං. මේකේ නෑ බං. අඩු විලාවට ආවේ බං සෙන්ඩර් ඒ ඌ මම දැක්කේ නෑනේ බං හෙලෝ අඩු හෙලෝ හෙලෝ හෙලෝ. ඉස්සරහ ඉන්නවා ඉස්සරහ පයින්නු පණිමු.
damage. උගේ kill එකක් 30ව. vertical ඕන නම් කියන්න. ඕ ප්ලේ කෙනෙක් ඉන්න ප්ලේ කෙනෙක් I got supplies. එනවනේ නේ I need a side scope. ආන් හරිනේ ඒ මිනිස්සු අයි ඒ අඩෝ මං එන්න පොඩ්ඩක් පරක් වුණා හරි. හලෝ ඒ අපරාධේ සැන්ඩ්‍රා කිව්වනම් කොතනද ඉන්නේ කියලා මට හොයාගන්න තිබ්බෝ. දන්නේ නැහැ පුක්සෙප් එහෙම මම නිකන් කිව්වසත් මණියයි අපි එනවා ඔයාට හැබැයි ලයිව් එකේ තියෙනනේ. රුචක උමල් හයි හලෝ මොකද වෙන්නේ? මණි යන්නේ ෆයින් අපි කියන රූබි මේකට රූබි ෂාස් ටිකක් දාලා දෙන්න. අපි පස් දින බලන්න thank you මචං. ෂාස් 142යි බං. ඩාඩ් ආදරේ බං. thank you මචං. මණියයි ආවද නැද්ද? අම්මඩ හික්කඩු මේ ඊයක් ආවද බං? Awesome. ඉතින් ආදරෙන් ඉල්ලන ඔයගොල්ලන්ගේ ඒ කවුරු කතා කරන්නේ තේරෙන්නේ නැද්ද? උඹ මගුලක් කියනවා මේ හුයන්නෝ මට මෙහෙ රස් එකක් ඇවිල්ලා බිජ්ජක් කියවන්නේ ඇහෙනවද නැද්ද කියලා බිජ්ජක් අහනවා දාගෙන ඔන්න මල පයින්නවා බං රෙද්ද ඒ මට ඇහුන්නේ නැතු වගේ හිතුණා මං හිතුවේ ඇහුන්නේ ඉතින් මම මේ උඹලත් එක්ක කතා කරනව නෙමෙයි මේ ගේම් එක ගහන්නේ රෙද්ද වලියක හිටියේ බං මගුල එකයි ඉන්නේ බං දෙන්නෙක් නොක් කරලා එක එක කිල් කරා බං අපරාධේ සැන්ඩර් බිග් ෆෑන් කියලා දාලා තිනවා මේ මෙතන ඩිල්සන් බුද්ධික සැන්ඩර් කියන්නේ ගැම්මක් තමා කියලා දාලා තිනවා සිරාවට ඩිල්සන් ඔයා කැමතිද ඩිල්සන් කියන්නේ මේ බිජ්ජනේ බං ඩිල්සන් කියන්නේ අරු බං අර කවුද මේ අයන් හට් එන්නේ නෙවෙයිද වෙන්නේ? අයන් හට් වෙන්නද අන්න අතන ඉන්නවලු ඔන්න අසාගා ඉන්නවලු. ඒ පැත්තට යමු. අතන එකයි බං ඉන්නේ අපරාධේ බං සික් කොක්ටේල් එක සෙට් වුණානේ රෙද්ද අනේ අපේ ආන් අරුට ගහනවා අර පොඩ්ඩක් පරක් වුණා බං. කොහොමද වයින්නවා? ඒ සැන්ඩ්‍රා එනවද? කොහොමද බං? මට ගහපු තැන එකයි ඉන්නේ බං ඒ කොහෙද? මට එච්චර දුර පයින්න බැරි වෙයි නේද බං මේ මට හලෝ පාර හරහා පැන්නොත් නම් ගහනවා හැබැයි බලන්න නොක්කයක් දාලා අරුව අරගන්න බලන්න නොක්කයක් දාන්නකො ආවුව කිල් කරා ඒ මට හොයාගන්න බෑ මම කොහොමද? අසා පොඩි මාක් එකක් දාගත්තා නම් හැබැයි මට මේ පැත්තට හොයාගන්න. මේත් එකක් දැම්ම ඉවරයි ඔයා අර පඩි පෙළලා නේඩ් එකක් ආවොත් එහෙම එකපාරයි. ඇන්ඩ්‍ර හීල් වෙන්න ඔයාට ගැහුවද කවුරු නෑ සැන්ඩර් කේස් වෙන්න යන්නේ. එන්න මම මේ එනවා හරි දෙන්නේ හරි හිතුණා. අයියෝ බං මණියයි මේ කැම්පින් ගහන්නේ 3 දෙනෙක් ඉන්නවා හිතන්නේ නේ.
කවුරුත් කියන්නේ මම කරපු හැටි මෙහි. දෙකක් දැක්කා ඉන්නවත් අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. මේකක් කියන්නේ අර මේ thank you for the follow මට ගැහුවේ අර පොණකින් ගැහුවේ. රජිත අපි follow කරනවා දිනු අපි follow කරනවා thank you brother හරි හරි අපි කියන ලයිව් එකෙන් පිට හතර දෙනෙක් ඉන්න boys and girls thank you very much මේ පැත්තට set වෙනවට මචං ඉතින් ආදරේ අනිවාර්යයෙන්ම ලයික් එකක් මේ පැත්තට හලාගෙන යන්නේ ඒ විතරනේ අපිත් එක්ක ඉන්න කෙලින්ම මණි ගෙමින් ඉන්නේ තනුනා කෙලින්ම අපේ වැඩකාරය හැඩකාරය කටකාරයා තෙල් දානවා හලින්නේ මේනවනේ කෙලින්ම full silent වෙලා ඉන්න ස්කොට් එකම කෙලින්ම සැන්ඩ්‍රා මම අසා කටවල් වැහිලා තියෙන්නේ කෙලින්ම කේස් වෙලා තියෙන්නේ කේස් වෙලා තියෙන්නේ නංග මේක ශයාස 154ක් දාලා දෙන thank you very much මචං රුචක අපේ රුචි අපි සා කළද Congratulations. Why? I love you. නේ හලෝ කවුද කරන්න එපා ෂෙයා කරන්න දිල්ෂා කියන්නේ කියන්නේ පන්ටි නෙමෙයි යා නෙමේද නිකනුත් ෆයර් වෙනවා දැන් රෙඩ් සෝන් වැදිලා මැරෙන්නේ බං ඉතින් අර වහලවල උඩ බොක්ස් තියෙනවා බං මට අනතුරු අඟවන්නේ බං මේ වහල උඩ නෝ නගින එක එච්චර හරියන්නේ නැහැ අරගේ හිටියේ බං එකෙක් නෙවෙයි තුනක් ඉන්න උන් තුන් දෙනා තුන් පැත්තක ඉන්නේ කේස් ගහපු එක පැත්තේ තිබිලා මම බොක්ස් එක බලන්න යන්නකො උන් සද්දයක්වත් නැහැ වන් නිින්ද ගිහින් වගේ ඉන්නේ සෙට් එක ඒව තමයි නෙවෙයි තුන් දෙනාටම අපි අනේ බලන්න ආවන අර මේ පැත්තේ එකෙක් ඉන්නවා කියලා මහා කාලා ගන්න මේ අයින් ගන්න ඕන නැත්නම් මුන්ට ගේම් එක දාලා දෙන්න ඕන මේ බලන්න ඒ 14ක් බං මොකද්ද RC බොස් කියලා RC බොස් Senderla live එක එලිමිනේෂන්ස් 14යි බං මේ බලපංකෝ මේ ගාන්ට ඉඳලා ගහනවා බං අපි කලබලෙන් යනවනේ ඒකයි සීන් එක ඉතලම තමයි ගහන්න ඕන 1 vs 1 1 vs 2 බං එතන 1 vs 2 එක ගැහුවා 3 එක ගහන්න බැරි වුණා බං පිරිසේන දැන් ගහනවා Senderla live එක බලන්න ආ බං ඉවෙන්ට් එක නැතුව ගහමුද අයියේ අවුලන්නේ මට ඉවෙන්ට් එක ගමු චිප් ඉවෙන්ට් එක නැතුව ගාම එම අවුලන්නේ දැන් අපි චිකනක් ගහමු ඉවෙන්ට් එක නැතුව ගහලා ඕන්න නැත්නම් මේකම ගහමුනේ අපි අසා කෝබන් අසා නැද්ද බං මොන මගුලක්ද කරන්නේ මේ හැබැයි මරුත් කරගම තමයි ඔව් හැබැයි එහෙම සීන් නැද්ද ඉවෙන්ට් එක ගමු ඉවෙන්ට් එක ගමු නැද්ද නැත්තම් වල් පිටින් තමයි යන්නේ මරුව මගේ පිටින් තමයි යන්නේ මගේ පිටින් තාරු වරෙන් බං boys and girls thank you very much මචං මේ පැත්තට සෙට් වෙනවට ඉතින් thank you very much මේ පැත්තට ආවට විතරක් නෙවෙයි follow කරන්න share කරන්න අනිත් කවුරු හරි ඉන්නවද ගන්නද ඉන්නවද කවුද ඉන්නේ ඉන්න නම් හොඳට ගහන කෙනෙක්ද කෙල්ලෙක් ඉන්නේ හොඳට ගහන කෙල්ලෙක් ඉන්නවද ගන්න බන්නේ නේ අස්සයිද message එක විතරක් කෙල්ලන්ට ආසද කියවන්න එපා. මේ ලස්සන කෙල්ලෙක් ඉන්නම් ගන්න මේ මණි අයියට නම් අවුලක් නැහැ මොකද මණි අයිය පදින්න මනුස්සයනේ ෂෙයා වුණාද බලපන් අඩෝ උඹ රසායන මෙසේජ් දාන්නේ සෝරි බං රූබි Tamidu thank you for Tamidu thank you for the shares bang මණියා තමා තාම මින් එකකින් මින් එකයි ඉන්නේ අපෝ මේ රූබි ඒ මණි අයියේ අර වෙලාවේ මූ දාලා තව මිනිත්තු ඇලු ඉන්නේ මණියා හරියටම නේ නේ මගේ නැද්ද නැද්ද රූබි සාපයක් බං නැත්නම් මගේ එකේ ඉන්නවා මං Bicycle. ගන්නද බයිසිකල් හොරා කියන්නේ මෙලෝ රහක් නෑ ගායිදි කියලා මම මෝඩයා කියලා දෙන සනියා සනියාට බනින්න ඕන ඔක මෝඩේ බං මෝඩෙක් කියන්නේ බං මේ රස් එක මැද්දේ කමෙන්ට් කිව්වනවා බං මීහරකෙන් මූ
ප්‍රස් එක මැද්දේ මොකಾದ කියපම chat එක දිහා බලන්න ඕනේ ගේම් ප්ලේ එක දිහා බලන්න ඕනේ. ප්‍රස් එක මැද්දේ කමෙන්ට් කියවනවා දාගෙන ඉස්සු කිල්නවා. නෑ අර බහැපු ගමන් කියලා කිව්වේ බං බහැපු ගමන්. It is showtime. බහැපු ගමන් කමෙන්ට් කියෝ ඉන්නවා කියලා කිව්වේ ඒ වෙලාවේ යතන. අපි ගියා well play GG කියලා දෙන එකෙන්ම ඩිල්ෂාන් මෙහින් යන එක භයානකයි බෝ. එතනට බහිමු. මෙතනට බෑලා ගමු. Why? I love you. Thank you for the shares මචං. ඌබියා. ඈ? මොකද්ද කියන්නේ? මට ඇහෙන්න මට කියන එක ඇහෙන්න පොඩ්ඩක් ඉන්න. මේ හුලන් සද්ද මේකේ මෙතන. මේ ගන්නක් ගන්න. ඒ මනියරටම මොකද්ද කියන්නේ? එකක් ගහන්න වෙන්නේ නැහැ උඹට. බලපන් රූබි ඔබ බලාගෙන ඉඳපන්. සැන්ඩ්‍රා කියන එක හෙන හිමීට ඇහෙන්නේ මේ සනියා කියන එක හොඳ සද්දට ඇහෙනවා. මුසලයා I got supplies. යන්න එපා බලාගෙන යන්න. කලබලෙන් මේ සනියා කලබලෙන් ගහන්න එපා බං මේ ගේම් එක කලබලෙන් ගහන්න බෑ තේරුම් ගනින්. හරකික් වගේ යනවා කඩාගෙන. කීලුත් නෑ මෙතන මට. Watch out. අරු අල්ලන්න පුළුවන්ද? මේ බිජ්ජෝ කවර් එකෙත් තියෙනවා. බෞද්ධව කර ගෑ ගහද ඒ යකෝ මයි ගුරුතුමා පන් ගලිවිලා ගියාකෝ ඒකෙන් පාරට අරුව මල්ලා ඉන්නවා කොහෙද? උතන ඉන්නවද? මේකට වදින්න මේ මු ගහන්නේ ඒ මාව ස්ටක් කළා ගහන
මේ මෙතන එකෙක් නොක් මචං හරිද? Watch out! අප්පට හි. මේ අල්ලපන් මෙහෙට වරෙන් මෙහෙට වරෙන්. මේ පැත්තට වරෙන් කවර් එක. හරි හරි සැන්ඩ්‍රෝ ඉස්සරහින් එනවා ඈ. අප්පඩ පෙට්ටි පැත්තෙන් එනවා. හරි හරි මම බලන්න. මෙඩි නැද්ද? ඉතින් එකක්වත් එනවා. සානියා අර එනවා බං. අයිස්සනේ. මේ පැත්තට මාරුවෙන් මිද වෙන ගන්න දෙන්නේ මේ පැත්තෙත් ඉන්නවා වගේ මංගල පෑවාගයක් විතර යනවා. ඕ නෙට් එක උතන අයියෝ හි. ඕ මේ මෙතන ඕන් ගහන්න සන්න. නයිස්. අල්ලගන්න ඔබ ඒ ගහ දිරව ගන්න මගේ තෙන්ද ඉන්න වැඩන්නේ ඒ මොකක්ද නෙට් එක මටම වැදුනා බං හෙන ගහනවානේ. යසයි අඩෝ රෑන්ක් මැච් එකක් හිටියේ ඒ සෝරි එල බං. අනියා බොටෙක් ගාව අය අඩේ ඌ බං ඉරාවටම බං මොකක් මට තියන්න බෑ මෙඩියක් කම්බුණා අම්බෝ මනේ බ්ලාස්ටර් ටිකක් දෙන්නද හරිද ප්ලාස්ටර් මනේ ඔව් බැන්ඩේජ් බ්ලාස්ටර් බැන්ඩේජ් මොකක්ද උඹට සයිකෝ බං. දෙන්නද කියනකොම දෙන්න එපා තියාගන්න ප්ලාස්ටර් මේකේ නෑ බං. වරින් මරියා කියන්නේ වැද්දෙල්ලු මනේ කියන්නේ සුපිරි වැද්දෙල්ලු ඔව් ඇත්ත ත්‍යාපාරක් ගහන්න බොයිස් ලයිව් එක සෙට් වෙලා ඉන්න සෙට් එක. ත්‍යාපාරක් ගාලා සපෝට් එකක් දෙන්න බොයිස් ෂෙයා 176යි ආ. තව chance එකක් දෙන්න. Watch out. මැරෙන්න බෑ බැනුම් අහලා මැරෙමු එතකොට තමයි ආතල් එක මනියේකින් බැනුම් කෙවුනේ නැහැ කියන්නේ කෑවේ නෑ වගේ බා අපි ෂෙයා ගන්න දුන්නේ අනේ ඉඳහම් මේ හිතලා බැනුම් අහනව නෙමේ. උන් මේ හරක් වගේ වැඩ කරනවනේ. Watch out! මේ පැත්තෙන් ආවා මේ මොකෙද්ද බං මේ ගහන්නේ? මේක තියෙන හොඳයි වගේ. ඔහෙට යන්න එපා. යන් පණි. මේ පැත්තට යන්නේ නැහනේ පණික පැත්තට යන්. ඔහෙ යන්න එපා බොරුවට දැම්මම ගිහිල්ලා. ප්‍රායිමයි නොක්කේ ආඩු. මෙහෙට ගිහිල්ලා කිල් ටිකක්වත් ගහමු. මේ මොකද ඩ්‍රින්ක්ස් මොකද නැද්ද ඒ පැත්තේ විතරයි මං හිතන්නේ ඉන්නේ හරි අර ප්ලේයර් එකකුත් වැටලා බං. බොයිස් අන් ගර්ල්ස් අපි ෂෙයා පාරක් දාන්නම අනිවාර්යෙන්ම ප්ලේයර් එකක් ගහලා යන් මේ පැත්තට යන්න. කීක පැත්තට යන්ද ෂේප් එක. උඹ බැක් එකේ ගහවම් බයිසිකල් හොරා මේ මොකද්ද මේ රිකෝල් එක ඉවරයිනේ. ඒ කොහෙන් හරි ගැහුවා මේ ළඟ ඉඳපු කෙනෙක් මගේ මේ Watch out. ඒ පැත්තට යන්ද අනිමද ගහයිද පණින්න. මොකද කරන්නේ නපන් ඉතින්. යන් යන්. එකට යමු. පැනලා ඉවරලා අහනවා මොකද කරන්නේ කියලා ඈ. දැන් මේ පැත්තට යනවා ඊට පස්සේ මෙහෙලා ඒ පාර නම් මට නිකන් බැනුම් අහන්න බෑ. ඒක වක් කියන්නේ නැහැ මම නෑ මේ පැත්තට පණිමු කියලා මෙහෙට ආවේ හරි. ටොප් එක බලහන් කෝ කියලා. ඉස්සරහින් ඉන්නේ ඔෆිස් එකේ නේද ඉන්නේ? කොල්ලල මැස්සා. විශ්ව මැස්සා. ඔයි. අර අපි හිටපු පැත්තේ ඉන්නවා බං. එහෙන් ගන්න. මම හිතන්නේ Watch මේ out. කැලේ ඉන්නේ අසුනි ප්‍රභා පබසරා එයි මේ අසුනි පබසරා අපිව ෆලෝ කරලා නැහැ නේ අසුනි ෆලෝ පාරක් දාගෙන යන්න අමතක ආයේ ෆලෝ කරන්න අසුනි ප්ලීස් අඩෝ වැදිලා ඉන්නට වැදිලා කොතනද බං?
Watch out! කොනේ හෙඩ් එකක් දාපන් යන්න එපා. යන්න Watch out! මේ ඩ්‍රොප් එක අරන්ද දන්නේ නේ. ඩ්‍රොප් එක අරන් ෂුවර්ද? හරි Watch out! දෙන්න. ගොඩයින් මං මහලගන්න එන්න සෙකන්ඩ් අර ඊ Congratulations. Why? ස්මෝක් ටිකක් ගහපන් තියනවනේ හීල් එක. නෑ මං ස්මෝක් දැම්මා හීල් එකෙන් බම් බයිසිකල් හරෝ. මේ මුංග අල්ලන එකේ තේරුමකුත් නෑ බම් මෝඩ පින්නයා. බයිසිකල් හොරක් අපාරේ හීන වෙලා මං ගාව අයියෝ බලහම්. කවුරුත් කියන්නේ මම කරපු අර අරුව අල්ලලා කිසි තේරුමක් නෑ අර. හැටි හොඳටම කරලා තියෙන්නේ. ඔබ යමන් ඊළඟ එකේ එන්න එපා බයිසිකල් හොරා. අන්ෆ්‍රෙන්ඩ් කරලා දානවා ඔබ. කිසි තේරුමක් නෑ ඇල්ලුවට කිසි වැඩක් නෑ වා. හීල් උනෙත් නෑ. මොඩයා. අයියෝ. මොකද කරන්නේ අපි කොහෙද යන්නේ ළඟ තැනකට බහපන්. අපි ෂෙයා කරන මචං අනිවාර්යෙන් කස්මි පබසරා ෆලෝ කරලා බලහම් මං චාටර්නේ. 159 මේ ෂෙයාර්ස් බං thank you very much රුචික අපේ ෆලෝ මේ ෂෙයා කරලා තියෙන thank you very much 159 just 200ක් ගහම අද අනිවාර්යෙන් ෂෙයාර්ස් 220 එතෙන්ටම යන්නේ නේ යමන් රවුමටම ඒක සර්කල් තියෙන හින්දා. නම් භාගියක් හම්බුණා. එහෙනම් මම මෙතන ඉදිරින් බහින්නද පාලම් ගාවින් බහින්නද ඔය කොහෙට හරි පැනලා වාහනයක් කරා මර. පරාදි බං. බයිසිකල් වල උඹ ඵලයන්කෝ. උඹ ගහන්න දෙන්න එපා යමන්. බෝ ගන්න කොහමද අයින් කරනවා අනිත් එකේ ඵලයන්කෝ. උඹ යමන්. ඉතින් ඩේටාබේස් එකට එක්කෙනෙක් වෙලා තියෙන්නේ. කරේ නෑ අකෝ. අයියෝ උඹ හීල් කරලා උඹ එතනම මොනවද කරන්නේ? නෑ බං කරන්ට් එක ගියා. වයිෆයි වලින් බං ඩේටා කනෙක්ට් කරනකොට වෙන්න ඕන දේවල් වෙලා බං. මේ ඵලයන් බයි යන්න. අනේ ඩාවට බං නැති. ඉන්න එක ගහින්නෝ. එමි ඩේටා වලින් ගන්න. ඕයි. ගොඩයින් වෙනවා පාලමේ Watch පාලමේ. out! Marked a location. Marked a location. මගෙන එන්න බෑ ඌ එනවා. ඔතන පාලමේ මංගාවට දුවන් එනවා. Watch out! Watch out! එතන එකෙක් ඉන්නවා. ගෙගෙන ඌද නෑ උඹ මෙතනට ආර. අරු ගායි. ඉක්මනට වර මෙහෙට වරින්. අර පැත්ත ඉන්නේ අරු. Watch අර out! පැත්ත ඉන්නේ. මේ ඉතින් මරු මේ. කොහෙද ඉන්නේ මෙහෙනෝ අල්ලපන් අර පැත්තේ ඉන්නේ අම්බේ. අර විනී උඹලව දාන්න ඕනේ විනී ප්‍රොඩක්ෂන් එකේ රංගපාන්න බං. ඉක්කුවා. හරිනේ හරි. Awesome. දැන් ගහපන් ඔන්න එනවා අල්ලන්න බෑ පිච්චෝ. ඉන්න කොහොමද අඟලන්නේ අර ඉන්නවද? හරි. මේ අතින් ගහනවා බං කොරනේ අර දාවන නොකරා මේ මෙතන ඉන්න මේ. මේ ඉන්නවා මේ. මෙතන ඉන්න මේ. Watch out! ඒ උන්ගේ උන්ද කොහෙද ඇවිල්ලා තියෙන්නේ? සැන්ඩ්‍රා මොකද මේ හිමීට දුවන්නේ? මනියෝ කියපන් මචං. මොකද මේ හිමීට දුවන්නේ? ඒ වාට පෙන්නේ නැහැ. ඉරාවට? හරි.
මණියා පේජ් එකක් ගන්න නැද්ද? පේජ් එකක් ගන්නවට වැඩිය සුද්දා පේජ් එක මුල ඉඳන් පටන් ගන්න එක තමයි Tamanට ඒකේ මේ තේරෙන්නේ මචං. පේජ් එකක් නෑ බං ගන්න මං එහෙම දන්නේ නෑ. තියනවද කියලා? ඒ දුක තේරෙන්නේ Taman පේජ් එක මුල ඉඳන් පටන් ගත්තොත් බං. Shamod Kanishka, thank you for the follow me පැත්තෙන් රියෝ. කෙනෙක් 10 එකේ කිටි වම් පැත්තේ ඉතින් අර ඈත ඉතින්. මැද හරි. නෑ උන්ගේ සෙට් එක මං හිතන්නේ ගියා බදුවේ. boys and girls මේ පැත්තට සෙට් වෙන්න යන්න. Awesome. මොනවද බං මේ පැටලිලාද? තානියා උඹට අල්ලන්න සෑහෙන වෙලා තිබ්බ උඹ ගිහිල්ලා අර විනී ප්‍රොඩක්ෂන් එකේ වගේ අර පෙට්ටිය ගාව මොකද්ද බං කරේ? ඔව්. උඹ මාව අල්ලන්න තු පෙට්ටිය ගාවට ගිහිල්ලා බලන් හිටියනේ බං. ඒ මං හිතේ පෙට්ටි ගාව දෙයි කියලා ඉතින්. පෙට්ටි ගාව නෙවෙයි දාවේ. පෙට්ටි ගාව දානවා. වැඩක් නෑ බං. කතා කරලා වැඩක් නෑ බං උඹලා ගැන. කවුරුත් කියන්නේ මම කරපු හැටි. ඇයි බං? අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. නේට් දාගන්න එපා ගහන්න උතන ඉස්සර ඇති. ආ ඉඳලා එතන මාර. ඒකනේ. දැනුයි වලේ යන්න. රුව ගන්න එපා. නින්ජා ඉන්න නින්ජා. ජෝගනි උත් බැනුම් අහනවා ඉතින්. සත්තු. පිස්සුද අපිට ඕව ගානක් නැහැ. අපි ඕකුන්ට මොලේ නෑ බැනලාද මේකට පිස්සු බං. මොලේ නෑ කියන්නේ සිරාවට බං මං අර ගහන පැත්ත අර පැත්තෙන් ගහන්නේ කියලා මචං මාක් එක දාලා මෙතනින් මචං පඩිපෙලට පොඩ්ඩක් පඩිපෙල යටට ඇවිල්ලා මට ගැහුවේ අර මේ දෙපැත් ඉතින් දෙන්නෙක් හිටියා. අන්ත. ඉස්සලා කොණෙන් එකෙක් ගැහුවා. ඊට පස්සේ පැත්තෙනුත් එකෙන් ගැහුවා. ඒකයි මං අර පෙට්ටාවට නෑ මම එහෙන් කොහෙන් ගැහුවත් දන්නේ නෑ මේ අර එකා ගැහුවේ හරිද මම ඒකයි මාක් එකෙන් දාලා පඩිපෙලේ චුට්ටක් බහලා මාව අල්ලන්න ගියද මූ පෙට්ටිය ගාවට ගිහිල්ලා එතන ඉන්නවා බං එයි බං නින්ජාව ගනින්කෝ ගන්නවා නින්ජාට මම රික්වෙස්ට් දැම්ම ඌ ලයිව් එකේ දන්නේ නැහැ බූතේ වගේ ලයිව් එකක් ඇවිල්ලා අඩෝ බලපන් මට টොප් 5 තියෙනවා මං කිව්වේ බං දැන් කිව්වේ නින්ජා එන්නේ නැති සීන් නැති මට වෙන්නේ ඌ ලයිව් එකේද නැත්ද දන්නේ නැහැ මොකද දන්නේ නැහැ අරුව ගන්න එපා ඉඳන ගහම ඊට වැඩිය උන්ව හීල් කරාට කිසි තේරුමක් නැහැ ඕඩ පින්නේ එයි බං මේ බලපන් මං අනිත් උන් දෙන්නවම හීල් කරන්නේ නැතුව අරුව හීල් කරේ හරිද ඒක මොකද එකපාරක් මැරිච්ච හින්දා ඌ ආයෙ මැරෙයි කියලා ඌ හීල් කරා ඌ හෙල්ලෙන්නේ නැන්දතු ඉන්නවා මීහරකෙක් එයි බං නෑ මම මේ ඒ කියන්නේ සැන්ඩ්‍රව හරි උඹ හරි හීල් කරන්න නැතුව අරුව විතරක් හීල් කරේ මචං ඌ ආයි මැරුණොත් එහෙම ඌ සදාටම මේ රිකෝල් මුකුත් නැහනේ ඒක යූ හීල් කරේ ඌ නිකන් දෙකට නැමිලා බලන් ඉන්නවා හීල් කරාට පස්සේ ඕඩේ බං රාජවංශී
ඇත්තිනීවෝ අපරාධ කාලම පටන් මේ ගන්නද මේක ගහලා කාලෙන් වනේ මටත් බඩගිනියෝ. හරියට ඔයත් අපේ ගෙදර ඉන්නවා කියන කියන්නේ මං ආවා මගේ පුතේ කියලා දාලා චාරු ආව නම් එකේ ඉඳන් ඈ දෙකට එන්න කල් තියනද මේක ගහලා කන්න යනවද මම මේ කෑ ගහන්නේ බඩගින්නේ කියලාද වා කියන්නේ ඒ වගේ මටත් තේරෙන්නේ. අම්බෝ මේ වාහන දෙකක් එනවා වම් පැත්තේ උඩින් අර මැස් එක්ක ගන්න එකෙන්ම නෑ මේ කරන වැඩවලට මලපයි ඉන්නේ ඇයි අප්පා ඈ ඉතින් මං උඹලා හරියට ගහන්නේ නෑ නේ බං අල්ලන්න ඕනේ ඇරියස් අන්න ඕනේ වෙස්ට් එකක් නෑනේ වැදුනා මට. ෆිල්ම කරානේ මෝඩ බොටා thank you බා thank you ruby ආදරේ බා හායි සුබුන් සසංග අපේ ගමේ කොල්ලෙක් කා එකෙන්ම අපේ ගෙලිම මිස්ටර් ඩී ෂෙයා කරලා තියෙනවා 24ක් වැදිලා දිනවා ඉතින් ෂෙයා ආරක් ගේමින් අපේ ලයික් කරලා අංගාව ඉන්නවා පොඩ්ඩක් ඉඳන් කෑ ගහන්න එපා පොඩ්ඩක් ඉඳන් මෙතන ඇවිල්ලා ඉන්න එපා එහා බිල්ඩ් මේ දෙන්නෙක් විතර ඉන්නවා මෙතන ළඟ එකෙක් ඉන්නවා ඉක්මනට වරෙන් මං ඉන්න බිල්ඩ් මේ එකෙක් ඉන්නවා හරිද මේ පැත්තට වෙන්න Watch ඉන්නේ out! Watch මේ out! පැත්තට වෙන්න මේ පැත්තෙන් ඇතුළට වරෙන් උඩට වරෙන් උඩට වරෙන් මේ පැත්තේ ඉන්නවා Watch out! හරි දැන් ගිහලා ලූට් කරගන්න මේ උඩට නෑනේ. උඩ නෑ හැබැයි ඔයා උඩට පැන්නොත් ඔයාට වෙන පැත්තකින් ගහයි ඈ වෙන බිල්ඩින් එකකින් අයියෝ සැන්ඩ්‍රා ඔය පැත්තේ ඉන්නවා කිව්වේ ඉන්නේ කොහෙද ඉන්නේ එපා එපා යන්න එපා. ෆිල්ම කරපන් ෆිල්ම කරපන් පල්ලෙහා කැම්පින් ඉඳලා හලෝ. අපි තමයි හොඳට ඔව් මම කිව්වේ ඇයි අයියෝ ඔයා ඒ පැත්තෙන්ම ඇවිල්ලත් තියෙනවා මනේ තියනද මම මෙඩියක් හම්බුණා ඉඳ උඹට බැන්ඩේජ් තියෙන දෙන්නද නෑ නෑ මට තියෙනවා මං ඒව දෙන්න තියෙනවා මට එකක් ආවා කරාද සැන්ඩ්‍රා ඔයා කණ්ඩ ගිහිල්ලා
කමන්නේ. මේක මං ඉඳලා මොකක්ද? මෙතන හරි. නෑ නෑ ඔයා ගිහිල්ලා කන්න එතකොට හරි. ඒතර ඕගොල්ලෝ කන්නේ? අපි කනවා අපි තව වෙලා යනවා කන්න. අපි දැන් කනවනේ මේ හොඳට. එකනේ. අපි විශ්වාස කරනවද කියලා විතරක් නෙමෙයි මචං මේ පැත්තේ අපි. තනිය ගහන්න යන්න බලාගෙන. උන්ට එන්න දීලා ගහමු අපි. උඩ ඉන්නේ. Watch out! අයියෝ උඩට යන්න එපා බං උඹට මෝඩේ බං උඹ නම්. උඩට යනවද බං හරකෙත් උඹ? එනවා යටින් රස් එක. බලහන්. අපරාධි මේකව ඇල්ලුවේ බං. බලහන් කොහේ පාර ඈතයිනේ. ඉල්ලුවේ සිරාවට බං. ඔව් ගම්. ඒ 2:20 ගම්. ෂෙයාර් ගන්න thank you සුබුන්. සුබුන් අපි ෂෙයාර් කරනවා නේද? ඉතර දුර යන්න බැරි වෙයිද මන්ද මගදී සෙට් එක වගේ වලියද? අපරාධි මූ අල්ලද්දි මරු ආවා බං කැන්සල් කරලා ගහද්දි වැදුනා කියපන් කිසි උඹ නම් පිස්සු බං ගෙලින්නේ සනියා උඩටම යන්න එපා බං කොයි පැත්තෙන් වදීද කියලා කවුද දන්නේ තේරෙන්නේ නැහැ බං කිසිම ඒ ගෙවුවන්නේ Oi, oi, oi. Ei! Aí, garraída, bom. අම්බෝ කියලා දිනා ඇයි මණිය සෝලෝ ගහනවා වගේ ඔව් බං මේ මුන් ඔක්කොම මැරලා මණි පුතා නුවන් හායි වැඩ වගේ ආ ඔව් ඔව් වැඩ
කොටෙද්ද බම්මු බොටෙද්ද බම්මු वाली को हेलो तो चेक चला आता थी ए वे तो पूरी मूवमेंट कर गए है ना आ रूट का ना एक नाइस मूव अभी मचान शेयर करना मदद करने अनिवार्य में शेयर भारत दान मचान रीसेंट गर्ल शेयर कोने तब त्या तुमच्या काल दे मविडे तब बत्ते कोड शेयर सोनी मचान शेयर ताई कितन मचान तवा हटा है यो शेयर हटा है बang शेयर स्टिक घाल देने इसी bang itu प्लास्टिक घाल देने boys and girls अनिवार्य मचा मे पे तक हाथ लगे बाय हटवांग इधर बang तू गेम बाबा क्या करने बाबा यार दी bang ये मकालन belum mani ya back pun asih ini aku ini यार यार है इन्नो अंबो गेला जना हाइड्रा है क्या मैं Hydra game in FB ඇවිල්ලා ඉතින් අපිත් එක මචං කෙලින්ම අපේ කෙලින්ම live stream කරන්න ඉන්න තව ඔයගොල්ලෙක් මචං අනිවාර්යෙන් මේ පැත්ත अडो नो बang ए ऊ तमा बang ए අර පැනල එක ඒ ඩැරිල්ල බලන් ඉඳලා තියෙන PK charter බං හයිඩ්‍රා උඹ එනවද මොකද කරන්න ගහන්න එනවද මන්දාරම් කතාවේ එන්ඩ්‍රා යා කාන් LC සුපුණ ඉන්න මෙලෝ රහන්න ඕකා ගන්නත් එපා පුරුවට මේ ඕකා ගත්තම ඌටත් බැනලා එපා වෙන LC සුපුන් කියලා කිව්වා හයිඩ්‍රා එනවද හයිඩ්‍රා මොකද කරන්න එනවද ඈ ඔකේ ඉන 50ක් තියෙනවා බැටරි Hydra එනවා කිව්වනේ දන්න දැන් තවන්න boys and girls frame එකත් එකම බලමු කෙලින්ම දින්නේ D හිටියා නේද අවුරු අරුව ගන්න එපා බයිසිකල් වරව ගන්න එපා කවුරු නැද්ද
හයිඩ්‍රා එන්නේ නැද්ද හයිඩ්‍රා? ආපන් මම ගන්නද? ආපන් මාව ගන්නද කියලා. රූබි අහන එන්නද කියලා. රූබි අවුලක් නෑ ඉතින්. මේ විමු කියන එක හොඳයි මම දන්නේ. උඹ එනවනේ වරේ කිව්වේ. රූබිය ගහනවා. මනියත් එක්ක අපේ මල්ලි ගහන මනියත් කවුද මල්ලි? රුසිරු කියන එකෙක් රුසි කියලා පියුරි රුසි කියලා TDM එක්ක කොහොමද සෙට් වෙලා ආයේ පිගම් දැන්ද කන්නේ මන් තාම කැලේට ගන්න ඕන එක. වැඩක් කි 4:45. එක්ක මේකේ ටූසුන් පාරක් කාලා කනවා බා. මේක උඹලා ගහපන්කෝ මම කනවා. මා මැරෙන්න දියන් උඹලා ගහපන්. හරිද? මගේ රෑන්ක් එක අවුලක් නැහැ. මේ මම මැරිච්ච දේ මං කාලා එන්න නැත්තම් මේ ගේම් ප්ලේ එක දෙන්න බෑ. හරියට. අඩත් කිව්ව. ඉතින් බත්ත හොදලා ඉතින් කරන්න ඈ? උඹලා ගහපන්කෝ මේ. මම නෑ කියලා හිතාගෙන ගහපන්. කාලා ආවම හරි. අපේ
හයි කවුද රැප් රීප නේද හයි රීප ඒ වගේම අවිස්ක හයි අඩේ උඹලා ඉන්නවද තාම තනියකෝ තනියකෝ රීස්ටාර්ට් එකක් දාගෙන money gaming is too low. ඒ මොකද්ද වෙන්න ඕනේ අඩෝ රාජකාරණ කියලා දාදිනවා වර්රෙන් පොයින්ට් ටයින් වෙලා කියන්නේ පොයින්ට් 23ක් බැස්ස නෙත්තයි පොයින්ට් 23ක් බැස්ස නෙත්තයි කොහොමද මේ මෝඩ තනියා ලයිව් එක හරියට අව් අව් අපහාස විතරයි බා
KGF කොල්ලා KGF කොල්ලට පාස විතරයි සනියාවනේ ඈ සනී ලියෝන් සනී ලියෝන් Hi boys. මූ කණ එක නම් කෑවා එකෙන්ම ආයි ඉතින් ඇරලා දැම්මා. පිඟාන බෝම්ම අමාරුවෙන් බේරගත්ත පිඟාන. වල ඇරලා දැම්මා හරියට කියපන්. ඔව් ඇරලා දැම්මා. ආවනේ ඔළුවක් කන්නේ අනි පුතේ කෙම්ම thank you shares 201යි බං thank you ආ. It is showtime. බලම රිකෝල් කරේ නැද්ද? අම්බල හිටියෙත් නැද්ද එච්චර වෙලා? මාරු හැබැයි. ඇයි ඒ? සානියාව ඇහෙන්නේ නැති එක නම් ලොකු දෙයක් නැහැ කණක් ඇහිලා ඉන්න පුළුවන්. පිස්සු කෙලින්නේ වා. ඌ අර නිකම් මැච් ගහනවා වගේ නෙමෙයි මූ ලයිව් එකක් දැම්මම කීවනෝ වැඩි නේ. මූ නිකම් මැච් ගහද්දි නම් කියවන්නෙත් නැහැ මුකුත් නැහැ සද්ද නොකර ඉන්න මීයා වගේ. When thank you for the follow brother. ඇහෙන්නේ නැහැ බං. රදලේ සෙට් එකක් යනවා ඉරවට බය වෙන්න එපා. මේ අහවංකෝ අපි වැරුණොත් හරිද මෙතෙන්ටම පයින්න බෑ. මෙතන නැත්නම් ඉතින් උඹලා ගෙදරට පයින්නද කියන්නේ? උඹලා ගෙදරට පයින්නද? මෙතන පයින්න නැතුව. අපේ ගෙදරට බලන්න. උඹ ඉන්නවද ගෙදර? මෙතෙන්ට බැන්න. ඔය ඒ කොහින්ද බං හරි thank you ඔව් Tania ini Emi point එක අපරාධ මේ වෙන කොහේ හරි බහින්න නෑ පොයින්ට් අපරාධ වෙන්නේ බොරෙන්කෝ අනේ ආරෝ මේකේ ඉන්නවා. Watch out. ඔය අපරාධේ බං සනියා මං ඩොමිනේට් ගහන්න ඉන්නේ මෙන්න මේවා අනේ මේ උඩට යම චාරුවට ගෙවුවා. චාරුව වල්ලපන්. Watch out.
ඕංගෝ Awesome. තෙත්තේ වගේ ඒ පණියේ කේස්ද නැහැ ඔයා උඩින් ඉන්නේ අපේ උඩින් ඉන්නේ ඔව් උට කේස් යන්න ඒ Watch out. පැත්තේ තින්නවා මේවා දානවා කොක්ටේල් Watch දානවා out. මේ පැත්තේ ඉන්නවා ඉරලන්න මොකද බැන්ඩේජ් පහක් නම් තියෙනවා මං ගාව. ආ බැන්ඩේජ් තියෙනවා නම් දෙන්න. දැන් කවුරු හරි මං ගාව රිකෝල් වල ඉන්නේ නේද බං මෙතන මේ මෙච්චර රෂ්‍යත් තියේදී බං පුස්සු බං උඹලා කරන මෝඩ ආතන හරි මට ත්‍රාෂ්‍ය සෙට් වෙලා තියෙන්නේ පොඩ්ඩක් හිටපන් අනියා බාහිරව ආරුට. අරුට කේස් එකක් වගේ හරි අඩෝ ඇමෝ ඉවරයි බං මනියා බ්‍රෝ මගේ ඇමෝ ඉවරයි හරිය කේස් කියන්නේ අරු මමියත් අඳන් යනවා. තලා ගිහිල්ලා හිටියම අර හිල්ලන මොකක් නෑවා බැන්ඩේජ් පායිදී. සෝරි බුදර් රත්න මචං බැන්ඩේජ් එකක් වත් නැද්ද අයට ඇහෙනවා පුඩා ඔයි ඇහුණද දැන්? ඇහුණද? ඕඩ පින්නේක් බම් මූණ. කිව්වා මෝඩයට වරෙන් යමන් මෙහෙට එන්න පොඩ්ඩක් හිටපන් බම් පොඩ්ඩක් හිටපන් මේ මැප් එකේ ගමන මාරුව කියන්නේ අර කොහේ ඉන්නවද කියලා හිතා ගන්න බෑ එක එක තැන් වලින් මතුවෙන්නේ නෙවෙයි බං සනියා හෙලෝ සනියා දවල්ට කහන් දැන් ඉන්නේ ළඟ එකෙක් ඉන්නවා. කවුද මනියා Marked a location. අර ඕල් එකේ සෙට් එකක් කෑ ගහනවා ඌ දුවනවා බම් මේ වරේ. ආයේද පොඩ්ඩක් හිටන් උගේ සිග්නල් අවුලක් තියෙනවා ඌ බොටෙක් බං ඒකේ මම උඩ කිව්වේ කිල් එක උස්ස ගන්න පුළුවන් මෙතන ඉන්න මේක එහා පැත්තේ. Watch out. හරි මගේ හෙල්ත් එක නෑ පොඩ්ඩක් ඉන්න හරි 1 2 3 මැද පැත්තේ ඒ බොටෙක් වගේ මණි අයියේ ඔය ස්මෝක් දාලා තියෙන. ඔටෙක් කොහෙද වань ඌ ස්මෝක් දාගෙන. ඔය අර ආ මේ පැත්ත. ආ මෙහෙ හිටියේ බොටෙක් බා. කියන්නේ මම කරපු හැටි මෙහි. අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. මේ එක්සූට් කාරේ බම්මු. මොකද අර කිල්ල කිස්සුවා මම බොටා ඕඩයා බලපන් ආවිල මගේ නොක් එකට ගහනවා
උන්ට නම් ආපු රස් කරපු සෙට් එකට නම් දුන්නා චූ ගියා වා උන්ට ලෝකෙම් ෆෝකාර සෙට් එකේ ඉවරද බං ඉතින් අන්නේ බා ෂාපාරක් ගාම සුද්ද ලයිව් එකේ සෙට් වෙලා ඉන්න සෙට් එක මට කමෙන්ට් පෙන්නන්නේ නැහැ ඔයගොල්ලෝ කමෙන්ට් කරන්නේ නැද්ද මන්දනේ Marked an enemy's death crate. මණියා මේක මමියක් තියනවා ඔව් තනියාගේ කේද නෑ නෑ මේ Watch out! මාගේ නෑ අර ඔතන ඉඳලා අනේ මේ සානියා පොඩ්ඩක් ඉඳහම් බං කියවන්න නැතුව සානියා කමෙන්ට් කියවපන් දැන් කමෙන්නේ මට දැන් ගේම් එකත් එපා වුණා ඕල් ෂිට් උඹ කිව්වා බං ඉඳලා ගහපන් කියලා ඒ අර බලපන් ලංකා එනවා නේඩ් එකක් තියනන් දාපන් ගහට ඒ නේඩ් එකක් නැන්ද ඒ මෙන්න ගහලා පැත්ත අල්ලන්නේ වා මං ගාව නේඩ් එකක් නැහැ තියනන් දාපන් ගහට ඉමුවා මචං මොනාද මචං කරන්නේ මෙහෙ වලියම්ම මොකද බා ඔහෙ ඒ මටත් වලි තමයි ඒ අනේ මේක බර්ස්ට් ඇඩ්ලා බං ගහපන් රුඩ මේ රෙද්ද බර්ස්ට් ඇඩ්ලා බං මම බලනවා ස්ප්‍රේ වෙන්නේ මට හික් කඩු තව ටිකෙන් බා අජානියා හරි කමෙන්ට් ඇටනවා UMP එක බර්ස් දාලා තියෙන අඩෝ මම ඒක තමයි බැලුවේ බං UMP එක බර්ස් ඇට්ලා හික් කඩු උඹ මේ මූ කමෙන්ට් එකක් දාලා කියනවා උඹල මේ පය වෙන්නේ නැත්තේ මොකද කියලා නා මණියයි කිල් එකද වෙන්නේ ආවේ නෑ ඒක ආවේ නෑ මගේ ඌව හීල් කරලා නැති වෙන්න කොහෙද දැන් මෝ කිල් කරලා දැන් මේක තමයි නෑ බං ඌ අල්ලලා මම හස්සනවා ඌ ඇල්ලුවා බං යෝ අප්ඩේට්ද අප්ඩේට් නෑ බං අප්ඩේට් නෑ මේ මොකද්ද මේ Watch out! චාරු හරි ඇල්ලුවා පාන 90 අතේ තියෙනවා ස්කෝප් එකක් තියෙනවද දාපන් ස්කෝප් නැද්ද 68 නැද්ද 6 එකක් තිබ්බා නෑ 8 එක ඉතල තිබ්බා මගේ එකේ තිබ්බා මම බැක්කම පිටප් කරේ නෑ නෑනේ බා බොයිස් එන්ඩ් අපි ගෙලින්ම ෂෙයා කරන්න මචං මේ පැත්තේ දෙන්නෙක් බලාගෙන ඉන්නවා thank you very much මචං මේ පැත්තට ආවොත් මේ මැරලා ඉන්නේ මචං පොඩ්ඩක් අවුල් පැනපන් මේ පැත්තෙන් පැනපන් දැන් අපේ ලයිව් ඉන්නවා කෙලින්ම මේ පැත්තෙන් පැනපන් ඔන්න ඉස්සරහා ආවා එතකොට ආවා මණියයි ඉස්සරහා එහා පැත්තේ ඉන්නේ උඩ 1 HP බා ඇතුලේද මු එළියේද මම ඉන්නේ ඕකේ ඒක මොලියට ඌ ගියා බා ඒ නේඩ් දානෝ කනෙක්ටර් දෙක ඉන්න ඇවිල්ලා ඉන්න එඩ ගියා අඩෝ වෙක්ටර් බං මේ ගහපන් ඕයි මේ ගහපන් අයියෝ අවුලක් නැහැ මම රිකෝල් තියෙනවා තාරුව බේරිලා ඉඳා නෑ මම ගැහුවා හරි ඩවුන් මොන මගුලක්ද බං ඩවුන් දාන ගෙබුවට ඩවුන් වැටෙන්නේ නෑනේ බං ඇයි බං ඒ ඉන්න තැන් වලට නෝ වැටෙන්නේ නෑ බං කොහෙද බං යන්නේ අර අපරාධේ බං මට ගිහලා අරුට හෙල්ප් එකක් දීපා චාරුට හෙල්ප් එකක් දීපා යාරු උඹ ඉස්සරහා ගහපන් අරුව පිටිපස්සේ තියලා අර ඔබ ගහන්න යන්න එපා පොඩ්ඩක් ඉඳහන්කෝ පුළුවන් වුණොත් මං එන්න එපා ළඟට ඵලයන් හරි අද කියන්නේ කමෙන්ට් එක කියවන්නේ නෑනේ අයියෝ අපරාධ සෝරි බං ඈ මේ චාරුව ගැහුවද එකෙන්ම එලකිරි යවුවනේ චාරු මම ඩවුන් දාද්දි මගේ ඩවුන් දාන එකට මේ මන්ද මචං අරු 90 fps ද කියලා මේ වදින්නේ ඩවුන් දාන එක අන්න අරු උඩ ඉඳව මං එනවා Watch out! Watch out! උන් ඔක්කොම ඒකට පයින්නවා බා
එම්ම උඹට ගහන්න ඒක ඉන්නේ දෙන්නම ඉන්නවා නයිස් බා ජීයෝයි අරු අල්ලපන් ඩෝයි හරි හරි අවුලන්නේ ෂේප් එන අඩෝ නයිස් නයිස් ටීම් වර්ක් බං අඩ ඔබ ටිකක් ඉවදීම ගැහුවර අඩේ නෑ මං උතන මොනාරි අරගන්න ඇතුව මට හීල් වෙන්න මොකුත් තිබුණේ නෑ මට 86 එකක් දියම් මොකක් කර තිබ්බනේ බං ඕක මේකෙත් කො මොකේද 8 තියෙන්නේ 3 නම් තියෙනවා චාරු ගැම්මක් අල්ලලා තියෙන බොයිස් ඇන්ඩ් ගර්ල්ස් මේ පැත්තේ කෙලින්ම එලිමිනේෂන්ස් 13ක් දාගෙන ඉන්නවා මචං කොල්ලා සුපිරියක් ඈ කිල් 13ක් ගහලාද බම්මෝ විම කිල්ස් පහක් දාගෙන ඉන්නවා ඔව් චාරු කෙලින්ම කිල්ස් 13ක් දාගෙන තියෙනවා බොයිස් විම මේ පැත්තේ කිල්ස් පහක් දාන් තිනවා අපේ මණිගේ කිල්ස් 4ක් දාන් තිනවා මේ ෆ්ලෙයා ගන්න කාලේ කා රෂ් එකට ආවා මේක ලංකාවේ කයි දැනට දැනට එකපාරක් ගැහුවා 29ක් කලයි මේ මට නෑ බං 6 එකක් කොහෙද බං තියෙන්නේ උඹ ගාව තියෙන දීපංකෝ බං මංගාව තිබ්බා මංගාව තිබ්බා මංගා 3 එකක් බා මොකද්ද ලෝඩ් කරේ 6 එකක් නෙවෙයි 8 එක AMR නේද AMR දියන් අඩෝ AMR දියන් මේක අරගෙන මේක 8 වයිට් මමියා මට එපා වයිට් මමිය එපා වුණා ඇඳගෙන මට ඕනෙත් මට එපා අපි යමන් ෂොප් එකට මේ මෙහෙ බලාගෙන ඇති අපි එනගෙන මට වයිට් මමිය ඕනෙත් ඔන්න කියන්න වරෙන් මේ ෂොප් එකට වරෙන් 8 එකක් ගන්න ඕනේ කාසි කීයක් තියනවද මේ චාරුවා මංගා 20ක් තියෙනවා මංගා 20ක් තියෙනවා කීයක් තියෙනවද චාරුව ගාව ඉසි නූබ් ඩෙවිල් එල්ල ගවා 88ක් තියෙනවා එල කිරි එහෙන බං 88ක් තියෙනවා 88ක් තියෙනවා ගත්තා AW ගන්න බෑ ෆලෝ කරලා අපි ෆලෝ කරන බොයිස් ඇන්ඩ් ගර්ල්ස් අප් බලමු මේ ඉසි නූබ් ඩෙවිල් එකෙන්ම ලා තියෙන්නේ කියලා මචං මේන් ඉන්න යටට ගියාම තියෙන්නේ බං OBS එකේ පේන්නේ නැහැ මේ ඔය දාර කවුන්ට් කරගන්න ඕනේ පද්ද මේ ක්‍රියේටර් ස්ටුඩියෝ මේ කෝ චාරුව දියන් කාසි ටික කවුරුත් කියන්නේ මම කරපු හැටි මෙහි. ඔය දීපංකෝ තුනක් තියෙනවා කවුද බං ඒක ගත්තේ හලපන් ඉතින් රෙනව දාගෙන හලන්න කිව්වාම හැලුවා බං ඇලුවා හරිනේ හැලුවා ඔච්චර වෙලා ගන්නවද බං හලන්න නෑ මම පින් එකකින් තිබ්බේ ඔයි හරිනේ බං රෂ් එකේ නවා බං අයියෝ දැන් මේ ලයිව් එකකින් තමයි බලන්නේ ඉන්නේ බං මම මේ මනියා බලන්න වරේ එකෙන් නොක් බං මේ ලාස්ට් මෑන් ගහපන් ගහපිය මේ තව එකෙක් එනවා ගහපන් ඔන්න යෝ අල්ලගන්න ගැව්වද උඹ ඔයට කලින් එන්න ඕනේ බං මම අතන නොක් එක මම නොක් එකාට ගැහුවේ බං මෙතන නොක් එක තමයි කිල් එක කන්ෆර්ම් වෙලා තින්නේ ඔයට කලින් පයින්න ඕනේ බං මාව ඩැමේජ් කරනවා මට එහාට මෙහාට යන්න විදියකුත් නැහැ රාදේ බං අනිකට ගහන්න බැරි වුණානේ සික්
අපරාධි බං. මොකද්ද කියන්නේ? උන් දෙටේ මේ මම හිතා කැම් කරන් හිටියේ අපරාධ. ආවේ රස්සයකට. කෑම් කරන් කියන මේ මෙතන උඩ හිටිය බං. මේ අය කවද්ද වන දෙට්ටන්නේ ළඟදීම බොයිස් ළඟදීම පරාද ළඟදීම ෂෝනා එක සෙට් එකක් යන්නේ බොස්. තාමික හේෂාන් හසීන් නබේ හසීන් ගේමින් හායි ප්ලේයර් එක ගත්තේ නැහැ ප්ලේයර් එක ගනින් අරන් ගහපන් හායි මණි හායි AMR එක ඕන කිව්වනම් දෙනවනේ නේ ඔව් බං AMR එකට තමයි මූ ගැහුවේ මූ බලපන් බං මම එක එක නොක් කරලා සෑහෙන වෙලාවකින් මූ අඩු මාව කිල් කරන්න හදද්දි මූ පැන්නේ බං කිල් කරන්න කියන්නේ ඌ එක මැග්ගයක් ගහලත් ඉවරයි අනේ නෑ කියන්න එපා බං ඉතින් පේනවනේ මෙතන අනිසක මරාගත්ත ඔව් බං සොරි බොසා පින්න එක ගිහිල්ලා තිබ්බේ ඒ මාර් එකට මං මේ හැමදේම මේ මාර් එකේ හින්දා එල බං හොරෙන් කරන්න හිටියේ කොහෙද බට මූ හැබැයි AMR එකට AMR එක ඕන හින්දා එහෙම කරා නම් බලපන් බල්ලෙක් වගේ මැරෙන්න බල්ලෙක් වගේ බලන්න නෑ බල්ලෙක් වගේ මූ මැරෙන්නේ එහෙම AMR එකට මෙව කරා ඇයි බං ඉතින් උඹට සෑහෙන වෙලා යකෝ මම උඹට රස් එකෙද්දි යට එක එක නොක් කරා හරිද ඊට පස්සේ තවත් එක එක නොක් කරා මම Watch out! අනේ මේ බොරුවට ඉඳහම්ම එද්ද දැන් බොරුවට අරු මමියා ගැහුවා මූ ගහනවා කිව්වනවා බොරුව මං යකෝ අතන මම දෙන්නෙට්ට ගැහුවානේ බං අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. thank you very much උඹට ගහනවා බං උඹලා මෙහෙමයි උඹලා ටීම් වර්ක් එක නෑ බං ඒකයි සීන් එක ඒ කෑ ගන්න බං ටීම් වර්ක් එක නෑ බං ඒකයි සීන් එක මං කිව්වේ ඉතින් අහන්නත් දෙයක්ද බං බල්ලෙක් වගේ මැරුණේ එහෙනම් ඒ පාරක් ඒ මාර් එකට ගිහපු සීන් එකක් තියෙනවා ඔව් තුනක් නෙමෙයි බං මං අතනින් අරුන් අර තුන් දෙනෙක් එද්දි මචං මම එක එක නොක් කරා එතනින් හරිද දෙන්නෙත් විතර ඩැමේජ් හරිද ඊට පස්සේ මම මෙහෙන් ගිහලා තව එක එක නොක් කරා ඒ දෙන්නව නොක් කරනකන්වත් අරු පැන්නේ නෑනේ අනේ බොරු නෙමෙයි බං ලයිව් එක බලහම් බං උඹ පැන්නේ නෑනේ බොරුවට VC එකට මොකද සල්ලි දීලාද ගියේ මේ අයි බං මේ මට ලයික් දාන්න දෙන්න දුන්නා අපෝ VC එකට සල්ලි දීලාද බං ගියේ චාටර් බං මොකද මේ UC පැක් එකක් අතරන් දුන්නද බං මේ කාට ටඩාසිට ගේමින් ඉන්න අමශන් අනිවාර්යයෙන්ම සුපිරි වැට්ටේ සපෝට් එක මදිනේ බං ඉතින් ගණන් ගන්න එපා උඹට එන රස් එකේ දෙන්නෙක්ව මම නොක් කරේ බං මේ මදුව ඩුබායි දින්නේ මදුව ඩුබායි රෙද්ද පිස්සුද බං උඹට මදුව මෙන්න මෙහෙ ඉන්නේ ඈ බංජාරු උඹට ආපු රස් එකේ අර අරහෙ මේ කවුද විමූට ගහපු එක ඌ හිටිය අර පැත්තේනේ පාරෙන් එහා පැත්තේනේ උඹට ආපු රස් එකේ දෙන්නෙක්ව නොක් කරා ඒත් උඹ නෑනේ ඉතින් අහපන් මට මං අර පෙන්නුවේ අර මං අන්තිමට ගහලා අනේ මේ ඉඳාම් බං අහන්න කීකා බොරු කිය මේමයි ඉතින් මේ උඹට ඒක බලන්න දෙයක් නැහැ ළඟ ඉන්න කාට ගහන්න බෑ ඈ මන්ද ළඟ ඉන්න කාට ගහන්න ඕනේ මේ අරු ඌ තාම මග එනවා මුගේ රීලෝඩ් එකේ තිබ්බේ අරු මග එනවා Good luck, mates. ටාටර් බං උන්ව සෙට් වෙන්නේ නැත්තේ ඒකයි බං උන්ව සෙට් වෙන්නේ නැත්තේ ඒකයි බං අර ඌම අර චාරු කියන එකාම කමෙන්ට් එකක් දාලා චාරුට මොකුත් කියන්නේ අර ආවා මාණි අයියේ ලක්ෂාන් තිලින හයි වැඩක් නැහැ බං චාරු උඹට iPad තිබ්බට iPad නෙවෙයි උඹ VC එකේ හිටියටත් වැඩක් නැහැ වා ඔව් ඔව් මට මෙහෙමයි අපිටත් ඉතින් බලු වැඩ කරන්න පුළුවන්
මට ඉතින් පැත්තකටලා බලන් හිටිය තිබ්බා මේ මූව ගිහිල්ලා රස් කරලා මූ බල්ලෙක් වගේ කනවා. කනවා බලන්නත් තිබ්බා ඉතින්. අපි එහෙම නෑනේ බං ඉතින්. අපි ඒකයි අපි උඹලයි වෙනස් බං. අපි උඹලයි වෙනස් ඒකයි බං. මාක්කේ ගනින් බං සනියා. ඒකයි බං උඹලයි අපේ වෙනස බං. අනේ මේ සනිය උඹ කෑ ගහන්න තින්දහන් රෙද්ද ගහන්නෙත් නෑ බොටා වගේ. අර බලපන් බොටා වගේ එලෝ. ගහන්නෙත් නෑ බොරුවට කමෙන්ට් කියෝ නිකන් අර මේ ඕල්මාද බඩුවක් වගේ කැරකි ඉන්නවා මූට ගහනවා වෙන කොහෙන් හරි කවුරු හරි. ඌ කමෙන්ට් කියෝ ෂෙයා කරන්න කියා ඉන්නවා. මූට කවුරු හරි ගහනවා මේ ඊට පස්සේ මූ ඩෙඩ් බං. ඕන් එනවා. ඇයි උඹලා මොකටද මං කඩයක්වත් දාන්නේ නැහැ. මේක උඩට බහලා එකෙක් ඩවුන් දාගෙන ඉන්නවා. ඒ ගෝලන් ගන්න යන්නේ නේද? චාරුව වරෙන් පල්ලයට චාරු. චාරුද විමුද කවුද උඩ හිටියේ? ඔව්. පල්ලයට වැහපල්ල. FPS යන 30ක් විතර බෑ. ඔය විමුවා කිව්වේ බං විමුවා කිව්වේ. එනවා වාස්ටෙක් එනවා. චාරුව පැනලා ගහන්න එපා බං. ඌ බොටා හින්දා අවුලක් නැහැ. අපේ එහා පැත්තේ ඉන්නවා. ඉරස්සේ ඉන්නවා. ඉන්නේ නෑ බං අනේ සීනිද බං ගනින් බං. වදින්නේ කොහෙද බං? Awesome. වදින්නේ තව පොඩ්ඩෙන්ලු. වදින්නේ කොහෙද මේ පිටියට කවර වෙලාද? අර අතන ඈතින් ගැහුවේ බං. මේකෙන් ගැහුවේ. Watch out. බය යමන් ඔතන එළියට වරෙන්. ඇතුලේ අල්ලන්න බෑ නේඩ් එකක් දැම්මොත් ඉවරයි. එළියට අරන් දොර වහපන්. අර නේඩ් කොහමද? කිව්වත් වගේ ආවා. විමුවා මේක නැද්ද මොකද? මෙඩියක්ද? හිල්ලෙන්. බැන්ඩේජ් ඉන්නේ ඕන්න. මෙඩියක් එපා මොනවා හරි iPad මොකක්ද ගන්නේ? එයා 5 නෑ බං iPad Pro M1 chip එකේ මේ 16GB RAM එකයි 1TB hard එකයි. ඒක ගන්න. එකක් නෑ බං. මේ 9.0 අනියා නේද? ඔව් i7 point තියෙනවා. අනියා iPad වලට වැඩක් නෑ. යාව නැත්තම් ඒ කිල්ද?
බෝ. Watch out! වම් පැත්තේ ගියා පාර පැත්තේනේ. පාර පැත්තේ උන්ට ගහමුකෝ බං. මම දුර ගාව දින්න එපා එපා නේඩ් එකක්වත් දාපන්. නෝ Watch out! ඈ බං. තනියම අල්ලගෙන. මං එන්න ඇතුළට එන්න අන්නර පිටිපස්ස වරෙන් බං ඇතුළට අඟුල යනවා. මෙඩිත් නෑ කිය යන්න එපා. ඉඳහන්. රෂ් කරන්න එපා. අරුණ මේ- ඩොකා පබ්ජි සෙල අඩෝ මේකේ රෂ් කරනවා කියන්නේ අපි මෝඩයි බං. ඉඳලා ගහමු. මේ කවුද මේ ඔබගම පිටි තියෙනවා නෑ නෑ මංගා එකයි තිබ්බේ ඒක දුන්න වන් නොක් ඈ. එල කිල්ලෙක් ගහමු ඉලෙක් ගන්න. දැන් යනවනම් යන්න. Watch out! මෙහෙන් ගහන්නේ පැනපු ගමන් ඒ පැත්තෙන් ගහන අම්මෝ කේස් වගේ මේ ඔය පැත්තෙන් ගහන්නේ එන එකෙන් නෝ. මගේ නම් මේ බුලට් එකේ ඉන්නේ එන්න. යන්නේ මම කරපු හැටි මෙහි. අපි තමයි හොඳටම කරන්නේ. එනවා. අරෙන් එනවා. ඔතෙන්ට වෙන්න වයු නෑ නේ බා 5 point 130යි තියෙන්නේ. නැති වෙන ගන්නක් ගනින් ඉතින්. M4 එක මට දීලා. උඹලට මම 5 point එකක්වත් දෙන්න නැහැ මම මට දෙන්න තරමක් නෑ 130යි තියෙන්නේ. උඹලා මචං එලිම තමන්ගේ මතේ ප්ලේ කරන්න එපා. උඹලා හදන්න ඕනේ මකලා නයිස ගේමින් මගේ එකා කියලා දාලා දිනවා. නම් බෑ නයිස එකෙන්ම thank you මේ වෙතර සෙට් වුණාට ෆුල් රස් වගේ ඌ බං පට්ට සීන් එකකින්. ඉස්සර මොකද? ගඩොල් කැටයක් ගනිම් අතට ෆුල් ගයිරෝ ගහනවා නම් එයා මොකද? එයා සුපිරි එයා 5 සුපිරි බර ලෝකා සෙට් එක අනිවාර්යෙන් හරිද ගේම් එක පැත්තට සෙට් මම ප්ලේ කරන්න එයා 5 අරක ඊට වැඩිය බර අඩුයි බං M1 chip එක පට්ට මේ අර ගහලා බලපන්කෝ ඒකේ මේ චනුක්ස් බ්‍රෝ කියනවා ඒ Samsung ලගේ ලොතෙන් එකක් ඔය සබ්වේ ෂෙයා කරන්න මචං අනිවාර්යෙන් ෂෙයා Samsung නම් ගන්න නෑ බං ජීවිතේට ෂෙයා පාරක් දාලා ජීවිතේට නෑ බං ආයි තාම බිගනස්ලා මචං ඒ හින්දා අනිවාර්යෙන් 1k followers ලා ගහන්න ඉන්න ගමන් ඒකගෙන් මාලා කරදරේ බං රෙද්ද ඒකේ මාර කරදරේ බං මේ මෙතනට ආව රස්සේ හෙලෝ ඔයාලා නැත්ද හෙලෝ ඉවක් එමුත් මේ බොක්ස් හැමතැනම මේ M4 ගන්න නැද්ද බං මගේ බොක්ස් ටික මට දීපල්ලා මගේ බොක්ස් එක මටම දීපන් අකෝ මූ අඩු කරත් ඇහෙනවා බං පාරකන්නේ මූ අඩු කරත් ඇහෙනවා නේ බං මොකද්ද බං ඔය සවුන්ඩ් එක මුගේ අඩු යන සවුන්ඩ් අවුලක් නැහැ උඹේ සද්දේ මේ සද්දේ වැඩි චුට්ටක් ඔය අඩු කරා ඒත් ඇහෙනවා ඒ වගේම මැදේකට යමුද නොක්කයක් දාන්න ඕනේ මැදේගේ පොඩි සද්දයක් ආවා කවුරු හරි ආවා වගේ එක්සුට් කාර් එක ඉන්න දෙන්නෙක් ඉන්නවා අඩි සද්ද දෙයක් ඇහුණා නෙට් එක කඩලා යන්නද
කිල් වෙන්න ඕනේ ටයිම් ඕනේ මම නේඩ් එක කඩයි දුවාවා කියහන්කෝ අරයා nice suit man ba බලාගෙන පෙට්ටි ලුට් කරන්න ඔය සුට් මෑන් තමයි දෙන්නෝ කියන ලෙඩක් ඒක තමන් ජීවිතේට නෑ බා අර වෙඩියක් ගත්තා එඩියක් ඕනේද වරේ එකයි බන් තියෙන්නේ තමයි ඊළඟ එකට පියවරෙන් පියවර ඊළඟ එක ඒවා ලූට් කරලත් නෑ මම මේ 3 එකක් තියෙනවා ගන්න එන්න 5 point තියෙනවා ඕන්න එන්න නෑ ඒවා මේ 5 point තියෙනවා මේ I got supplies. උඹට නම් 5 point නෙමෙයි තෝට ගන්න එකක් දීලා තඩන්නේ නේ ගහන්නේ නෑ නේ අන්න අතන කේස් එක ඒ බයයිද උඩ Watch out. මම දැන් දැක්කා ඒ සෙට් එකම ඩීපි ගහන්න එපන් අර බලපන් අර වෙඩින් වල මේ මොන පංජාබ් ගහනවා වගේ බං ජිගි ගාලා ගන්න ඒ ටික් ගන්න අනිත් එක ජිගි මනේ ගේමින් thank you for the follow නවීන් සුද්දා අපිව follow කරන එකෙම follow වෙච්ච දාන මේ වෙතේ නවීන් අපිට heart එක උද්දීලා දෙන ආදරයි සුද්දා මොකද්ද මම Samsung නම් එපා iPad එකකින් අමාරුවෙන් පුරුදු වෙලා M416 M16A4 එකෙන් සිංගල් ගහනකොට අදින දිල්ල බලන්න ඉරාවට M16 ගහන්න ගන්න ඕනේ ඊට පස්සේ මෙතනද බා Watch out. දැන් දාපන් කොළුවද Watch out. Watch out. දෙන්නෙක් නෙමෙයි බං රෙද්ද තුන් දෙනෙක් අන්න හරි චාරු සනීපද අපිට අහන්න තියෙන්නේ සැපද මොකක් අල්ලපන් ෂේප් එක උඹ දැන් නම් අඩුවෙන් ඇහෙන්නේ නෑ ඩයල් එක හරි කමෙන්ට් කියවනවා බං ඉතින් Watch out. අන්න පයින්නවා මේ පැත්තට අර බැන්ඩේජ් තියනවා දාපන්කෝ ඕන් එන කොක්ටේල් දායි ඔක අල්ලහන් වරෙන් මෙහෙට මචං හරිනේ හරි වා අයියෝ ඉතින් දාගලනවා ගහලා හිටහන් ගහන්න බෑ මේ කීයක් කෙන මොන එකද බං උඹට මොංගල්ද බං නෑ ඒ පැත්ත එකයිලු ඉන්නේ බං තුනක් ආවා ඕබ්‍රා මොකද්ද බං iPad නෙමෙයි VC නෙමෙයි මොන ලබ්බට ගියාවරවත් ගහ ගන්න බෑනේ පොඩ්ඩක් එක නොක්කයක් දාපන්කෝ රෙද්ද Awesome. නොක්කයක් දැම්මෙත් නෑනේ Thanks. මොකද මල්ලි මෙහෙමනේ ඔයාලට PUBG ගහන්න පුළුවන් නම් එක නොක්කයක් දාගන්න බැරි කමක් නෑනේ නේද මේ කොහෙටද යන්නේ ඉතින් වෙන තැනකට යන්නේ නෑ බං යන්නේ අතන්ටම තමා
එතෙන්ට යන්න මේ බෑනේ බං. මට ඔච්චර එන්න දුර කියන්නේ. කොහොමද බයින්නේ? මගේ ප්ලේන් එකේ හරියෙන්වත් යන්නේ නැහැ බං. හරි හරි එහෙනම් කොහෙට හරි බැනන් කුඹලා කැමති තැනකට. මේ මෙතෙන්ට මෙතෙන්ට බැලලා උඩින් යන්ද උඩ යන්ද? වැඩක් නැහැ උඩ ගිහිල්ලත් නේ. මෙතනින් පැනලා 15 ගෑස් කර උපනිය වරෙක්කෝ. අනේ මේ උඹේ පයිතකරස් ක්‍රමේද? තොරුවට අතනින් ආපු ගමන් නොක් බෙට්ට දැම්මා වගේ. එක නොක්කයක් දැම්මා නම් ඉවරයිනේ. පොඩි හෙල්ප් එක අපෙත් කවුද බං ඒ නේඩ් වලට යනවා චාටර් බං. කිසිම තේරුමක් නැහැ බං. උඹලන නෑ අරුව අල්ලන්න හිටිය එකපාර නේට් එකක් ආවා බං. නොක්කෙච්ච තැන් වලම අල්ලන්න එපා බං. වැදිලි ඉවරයි. ඊ අල්ලපන් කියලා. තාරුවා හෙල්ප් එකක් දෙන්නද? ඉතින් ඒකටත් එනවා. ඉන්න මැෂින් ගන් බං තිබිලා ඉන්නේ නැගපන්. මට හීල් වෙන්න විදියක් තිබුණා. හීල් වෙන්න ඉතින් කොහෙද බං ඉතින් නොක්කෙද්ද එක දිගට එකපාරක් බේරිලා ඉන්නේ නැහනේ. Watch out! ඒවා අරන් ගිය වාහන බං. නොක් වෙන්න නැතුව ඔළුව දාන්න නැතුව බං බේරිලා ඉන්න බෑනේ බං මුණ්ඩ. ඒක ලූටඩ් බං. මයික ලූටඩ් බං. ඒකත් මේ අපි වගේම බහැපු එකෙක් ලූට් කරලා තියෙන්නේ බං. ඒ වාහනයක් කරන් වරෙන් එනවනම් හතක් ඉන්න හන්දි කමන්නේ අය නාවාට මෙහෙ පීච්චලා බලමු දෙනකම්. එතන විහිළුවටද කරේ අයියගේනේ. මණියා මන්නම් කියන්නේ අරුන්න පාලම ගෑම් කරලා ගහම ලොවෙත් මෙතනින්. පාලම කෑම් කරන්න මුකුත් නැහැනේ බං ඉතින්. මුකුත් නැහැනේ බං. උසි දෙකක් තියෙන්නේ මං ගාන. උඹට නම් මැෂින් ගන් එක හරි තියෙනවා. ඔන්නම් පාලමට යම් පාලමේ දැනටමත් ඇති මන්නම් කියන්නේ කට්ටිය. ව්‍යාපාරයක් ගාමුද සුද්දා එකෙන්ම. මේ අපි සෝන් යන්න ඕනේ බා. කොන්නන්ද මණි කියපන්. කොල්ලෙක් කරන්න දැන්. අද දවසන අපලයි බං. ඉරාට වදින්නෙත් නෑ බං. අරෙන් මෙන් කනවා නේට් කනෙක්ට් වෙනවා. එම්මෙන් ඇවිල්ලා. ඔගේ තෙල් තියනවද බං? ඔව් බං. තියෙනවනේ යම. මේ විනාඩිය තියෙන. මේ මොකට මෙඩි තියනවද? මෙඩි ටිකක් අරන් එන්නද මම? ඒක මෙඩියක්වත් නෑ බං. වරෙන් යන්න මෙඩියක් ගමු. ඔයිල් තියනවද බඩ? 14ක් තියෙනවා බං. අරන් වරෙන් ඔතිනේ අරන් වරෙන්. උංගලංග ලූට් කියනවා සැලෙන් ඉතින් කියනවා පැලෙන්න ඉතින් ගහලා ගනි බෑ බං අපිට ගහන්න බෑ ඉතින් දැන් අපේ මේ හිටපු සෙට් එකම නේවා ඉතින් එතනත් හිටියේ මීට වැඩිය හොඳ ගන් තිබ්බේ උසී විතරක් නෙමේනේ අපේ උන් ඒ ගන් තියාගෙන ගහන්න නැතුව ඉතින් නිකන් ගහයිද කියපන්කෝ එහෙ වරෙන් බයික්මන්ට යන්න එකෙක් හරි නොක්කයක් දැම්මනම් පොඩි සපෝට් එකක් තියෙන ඒකයි. අඩෝ නෑ මාව දිය වුණා බං උඩට ඔව් ඔව් උසියෙන් දිය වෙනවා තමයි උසිය. ඔයා ඊට කලින් ඉක්මන් වෙන්න ඕනේ. මෙයා ඉක්මන් වෙන්න ඕනේ. ඌට කලින් මෙයා ඉක්මන් වෙන්න ඕනේ ඒකයි. ඩ්‍රොප් එක දැම්මම. භාගිය අබ්බන් අතන දැක්කද? අම්මා මොනේ පෙට්ටි ටික බං. එතන පෙට්ටි තිබ්බද? අයියෝ පෙට්ටි දෙයක් තිබ්බ බං. රෙඩ් සෝන් එකක්වත් ඇදිලාද මන්ද? අන්දෙන් ඇවිල්ලා ගහයිද දන්නේ නැහැ බං. ඔයාගේ වැඩ වෙනවා අපිට. පිටිපස්සෙන් ගන්නනේ පිටිපස්සෙන්. වාහනේ පුපුරලා තියෙන්නේ බෑ. වාහනේ
ඒ හරි මේ කොටු වෙනවා ඈ. අනගනින් ගෙවල් වලට ඊට කලින්. අරු අර ගහන්නේ අර ඈත ඉඳන් මරින්කෝ. Watch out! මේ ගෙදර ඉන්නවා. ගෙදර ඉන්නවද? නෑනේ. ඉන්නවා මේකේ. Watch out! ඒකේ නෙමෙයි අර ඈත නිල් එකේ ඉන්නේ. ඈත එකක් තියෙනවා. මෙතන නිල් එකක් තියෙනවා. මේක හිටියද? කීටිය නෑ බං ඉන්නවනම් ගහන්න. මෙතන නිල් දෙකෙන් එකක ඉන්නවා මචං. ඔව් නිල් එකේ ඉන්නේ. මේකේ නෑ. 5 point ගන්න කවුරු හරි ඉන්නවනේ මේ 5 point තියෙන M24 එකකුත් තියෙනවා. Watch out! මේකේ ඉන්නේ මේකේ. Marked a location. Watch මේකේ out! හිටපදේ. පොඩ්ඩක් ඉඳන් බලන්න කලබල වෙන්න බෑ. නෙට් එක දාලා නේඩ් යන්න නෑ. නෙට් එක දාලා නෑ නෑ. මන් දෙන්නත් දාපන් ආ. අඩ මේ තාපන් ජනෙලෙන් දාපන්. මට ස්කෝප් නෑ බං ගහන්න. කොයි එකේද ඉන්නේ? මේකේ. Watch out! ජනෙලෙන් දැම්මොත් ගොඩ. දාපන් ජනේලෙ. මාරු. උට ජනේලෙ කිල්ල හොයාගන්න. මේකේ දැන් කවුද බං ඒ පැන්න නෙට් එක ඉවරයි බං. තව මෙන්න මෙහෙන් ගෙවුවා. තව නෙට් දාන්න. ඕපන් ෆීල්ඩ් එකෙන් ගෙවුවා. උගාව නැද්ද 8 6 යා? නෑ බං. 2 රෙඩ් ඩොට් තමයි. මම 8 එකක් තියෙනවා. යම්මඩ 8. I got supplies! MK හල්නවා. MK හල්නවා. MK ගහලුවද? ඒ ඔයි MK එක මට දීපන් යක්කෝ MG3 එකකුත් තියෙනවා නේද? MG3 එක. මම යකෙක් කැලුවා. මේ ඕපන් එකෙන් ගෙවුවා නේද එකේ? Watch මෙන්න out. මෙහෙ. ඔව් බං. I need a weapon. මේ මෙතන මම 7 point ඇලුවා. I got අපි යන්න ඕනේ supplies. සර්කල්. මෙතන. ඒක පොයි තුරියක් කියලා ආවා. I got supplies. භාගය ගන්න. භාගය දෙන්න වරෙන්. නැගපන් කුඩ්ඩා. එනේ. අල්මෙන් නයිස් ආයේ මේ වෙලට කියලා හර්ෂා ලඩෝ හයි බියුරි අල්ලා ගෙවල් වලට වරෙන් බං. ලැග් වෙනවා. ලැග් බං. ඉන්න ළඟ ඉන්න. හරි. පහල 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 පහල. බල්ල. ටේප් එකකින් ගහමු. ටේප් එකකින් ගහමු. Number 4 back කියලා Thank you for the donation මචං. පණින් ඈ? ඔය අල්ලගෙන. පණින් අම්මෝ අල්ලනවා. හරි. ඒ ඔටෝ ගහන්න නැද්ද බං? ඔය ඔටෝ ගහ බං කොලේසි. ඔය දුරයි රිකොයිල් එක. මෙහෙන් එනවා එකෙක්. Watch out! Watch out! කවුද වීමෝ? සද්දේ ආවේ. නෑ. හරියට ටෙස්ලා පාරක් ආවා. ඒ කොහෙද? ඔයෙන් හරි සද්දයක් ආවා බං ටෙස්ලා එකක් ආවා. ඌබන් කොහෙන් හරි ආ. ඌගේ අවරින්ද? ආවේ පිටිපස්සේ ගිහිල්ලා. ගහේ වගේ ඉන්නේ. Watch out! පිටිපස්සේ Watch out! මට තියෙනවනේ ස්මෝක් එකක් දාපන් ඒ. මට බැක් වෙන්න. ස්මෝක් නෑ මොකුත් නෑ මොකද හැම.
ඉතල DP ගහපු ගබා nice ba ඒ නම්බර් 4 මගේ එකේ මේ බඩු තියෙන හොඳ මේ මොනවද මෙඩියා නම නම් ඇති මණියයි මයි යනවා හොඳේ ele Awesome. tu bancho Watch out. මේ ගේ ඇතුලේ එකයි mehe උඹට මෙහෙන් ගෙවුවන එකක් නේද ඔව් උටද ස්මෝක් එකක් දාලා එකක් කියනවා මේ තමයි එන්නද කියලා කතා කරලා හුවෙත් නැහැ මල් සින්දු වහන්න එපා ayyo Vibas thank you for the donations brother මේ පැත්තෙන් අපිට 50 stars and 20 stars දෙන අඩෝ thank you Vibas thank you for the donation brother අඩෝ අපරාධි බං අර නොක් කරපු අන්තිමට නොක් කරපු එකත් කිල්ල කිස්සුවා බං Vibas thank you for the support මචං අපේ සපෝටර් කෙනෙක් තමයි එකෙන්ම අපේ සපෝටර් කෙනෙක් අපිට මේ පැත්තෙන් කෙලින්ම අපිට සපෝට් එක දෙන බොයිස් ස්ටාර්ස් වලින් thank you අපරාධි ඉකේ කවුරුත් කියන්නේ මම කරපු හැටි මෙහි අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. අවුද ගියා කිව්වේ ඌ ගියානේ ගියපන් පත් යනවද තනියා ගියාද බං තනියා ගිහින්ද බං ඔව් තනියට යනවා ගියා නෑ ඉන්න ආවා පත් යනවද මේ කරන්ට් එක යනවා 6ට බං එල 5:52 මම යන්නගේ එල මන්දාරම් කතාවේ හෙලෝ සානියා කවුරුත් කියන්නේ මම කරපු හැටි මෙහි සානියා එන්නේ නෑ නේද අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. thank you for the follow මචං අපි follow කරන set thank you very much thank you for the support සානියා නැද්ද ඇවිල්ලා මේ අරුට දෙන්න ගියා අයිට මේකේද අයිටට දෙන්න ගියා කාගේද රූම් එක ස්ට්‍රීමින් එන කියපන් කියපන් අර මේක ඩිස්කනෙක්ට් බං ආයි උල්පි බලන් වගේ ඉන්නේ ඈ උල්පි බලන් වගේ ඉන්නේ කියන්නේ මොකද්ද අවුල් කිය BTR LD මොකද්ද දාලා තින්නේ මොකද්ද මේ ගේම් එක මචං මේක PUBG මොබයිල් සුද්දා DP කොඩ් එකක් ඒක තමයි DP වලින් ගේ මණියක් ඈ ගැව්වට හොඳ එකාවන් කියලා දෙන නයිස එකෙන්ම උල්පි බලන් වගේ ඉන්නේ කියලා අපි දන්නවා ඒකනේ අපි බය නැතුව ඉන්නේ ඒකනේ අපි මේ අහන පොළු බැනුම් වලට ලයින් එක මන්දාරම් කතාවේ සඳකින් උල්පි බලන් ඉන්නේ උල්පි බලන් ඉන්න නම් තේජ්ජක් දාන්න It is showtime. කමෙන්ට් එක තේජ්ජක්
PTR LD මේ ගේම් එක කොහොමද ගහන්නේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරලා ගහන්නේ සුද්දා? ඔයාගේ iPhone එක යන්නම් Play Store එකෙන් නෙමෙයි Apple Store එකෙන් Android phone එක යන්නම් Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරා ගැහුවා. අපි අපෙන් නැතයි වගේ ඔබ පුංචි තරුවක් වගේ කනත්ත දැන්ම කෙරේ අපි අපෙන් නැතයි වගේ මේ කවුරුත් කියන්නේ මම කරපු හැටි මෙහි. අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. Naveen Pramod, thank you for the follow brother. Help! Elisama lagi mama potak mokat dan kah penan mullin tallai. Inna dula mah hunka turak dan mama Allah pakai pita. Kalau passe pannai appenai api pemakka terana kotta kallai tama කොබන් කොල්ල කවුරුත් කියන්නේ මම කරපු හැටි මෙහි. ඒක ස්කෝඩ් එකයි වයින්නේ නෑ අර උඩින් එනවනේ Watch out! මෙහෙට බැස්සේ නෑ වගේ කොල්ලෝ Appreciated. මේ මං ඉන්නේ මැස්සෝ දිනවා මේ හරියට බැස්සේ නෑනේ ආහට තමයි යනවා ඔළුවක් තියෙන මොලයක් නෑව I got supplies. පෝ එකක් හම්බෙලා Watch out! ආවෝ මේකට ඇවිල්ලා උගේටද ආව අල්ලන්න එන්නු මේ මගේ ගෙනොක් කියලා තියෙන්නේ හරි බං මේක උඩ මන්නෝ ඒකේ දෙන්නෙක් ඉන්නවා මෙහාට පැත්තට ඇවිල්ලා මේක කරා අම්බෝ සනියව දැන් හිමීට ඇහෙන්නේ බං ලොකු දෙයක් තියෙනවා Awesome. Thanks. Watch out. find යන්නේ නැහැ මෙතනින් ස්මෝක් කරලා ග්‍රනේට් එකක් කියනවා මම යන ජෝගර් පැත්තට එකෙක් පැන්න රාස් කරනවා උන්නම් මිනිස්සු වෙන්න බෑ හරි දෙන්න ඌට වැදුනා බං ඌට වැදුනානේ බං මාගේ ලයිට් පත් පැන්න ඔන්න පැන්න හයි කටින් එනවා ඌට වැදිලා තියෙන හීල් වෙන්න දෙන්න එපා ගහපන් මේකට පයිමුද බං අපි ඒකට පයින්නවා මොකද්ද මේ මරු හැබැයි
මේ මොකද්ද උනේ බං? ඕකට බැන්නට වැටෙන්නේ නැහැ. අන්න සනියට ආයි ගන්න. වදින හැටි මම මේ බේසික් ගායි. සනිය. ඔර ස්කොඩ් එකක් බං. ඒ ඌනම් බං කාලකන්ණි ඩයල් එකක් මට චූබරකුත් ඇවිල්ලා තියෙන්නේ චූබරත් එක්ක මැරලා දාමු. නයිස් ගේමින් අම්බ බොටා කියලා දාතන ජොනියා සෙට් ලාන්න. ජොනි අනේ මේ උඹ තමයි මහම් බොටා උඹ හරිද? ජොනි iPad එකක් තියාගෙනවත් ගහ ගන්න බෑ. අර යනවා අර කොල්ල අර. උඩට යනවද? ඔය හැප්පුවා බං. අඩෝ මයි කිල් එක බම් මූ ඉස්සුවේ බලහන්කෝ. කවුද බම් මූ? ඒකනේ ඌව උඩින් ගියා. ඒක ලූටුත් කරනවා බං. ආ වරේ වන්නසසන් එකලු. අනේ උඹට ගහනවා බං ජොනි. මම මේකෙන් ගහන්නේ නැහැ වන්නසසන් හරිද? අයින් දෙකින් මේක බොටෙත් බං යම. මේ මෙතන උඩට යන්න අපි. උඩට යන්නේ තේරුමක් නැහැ නැත්තම්. උඩට ගිහිල්ලා අපි උඩ අල්ල ගමු ෂේප් එක උඩට එන උන්ට ගමු. මං iPad එක ගෙනාවට පස්සේ වරේ 1 vs 1 ගහන උඹලා ඔක්කොම දුවන්න ගහන්නේ. I am the pro man bang. I am the pro. අවුලක් නෑ නේද? I am the pro player. මාක් උඩ. I am the pro player. හරිද? ජෝනියට නම් ගහනවා දුවන්න. අරක යනවා වන් අන්න. අත යන්නේ. ඔල්ලෝ ඉන්නවද බං? නෑ නෑ මේ මාක් කියන එක ලවයි. මේ මයි යනවා උඩට. හරි මේ ඒ කට්ටිය උඩට ගිහිල්ලා ඉන්නේ බලාගෙන යද්දි. අම්මට මේ. පිනයි මරන්නේ බං. ඕ මෙයා අරුන් දෙන්න පස්සෙන් යනවා. මේ වගේ ගන්න නැහැ නේද? ආ හරි වගේ. හරි බඩු එනවා ඈ. ඕන් ඉන්නවා. ඕන් එළම ඉන්නවා. බර ඈතින් එන්නේ බං. මේ එළියට යන්න. මූණම් මොන ආච්චිගේ මේ මොකද වගේ සවිත් කොටයක් ඉන්නවා වගේ. ඕගෙනවා. උඩ. Watch out. Watch out. ඔය බලන් ඉන්නර ගහපන්කෝ. ඊ ඔකට ගහපන් ඔය මොලියක් දාලා. Watch out. ගහන්න බෑ බං මෙතනින් පේන්නේ නැහනේ. මේ මෙතනින් ඉන්නවා එකෙක් වාහනයක්. ඔක අල්ලගනින්. ගියා හටේ එනවා මෙන්න. Watch out. මේ පැත්තේ ගිහින්. ඔව් මේක එනවා මණි ඔය. ඔව් පැනනවා පැත්තේ. අරග ඇරියා. එවුන් ඇතුළට යන අපි ගැහුවා නම් හරියන්නේ. අරුන් ඇතුළට ගියාව. ආයෙක් ඉන්නවා. එවද? උඩ 1 HP වා. උඩ 1 අරුව අපේ අල්ල. Watch out. තව මංගාවින් ආව 4 දෙනෙක් ආවා බා. මේ අපි උඩට යන්න බා අරුට ගහන්න. එනවා බොට. ඕගෙනවා.
බරක් ඇවිල්ලා තියෙන්නේ බොක්ක පුපුරලා මැරෙනවා දැන් අයියකෝ. ඊය කරනවා 1 vs 1 කියලා දිනා මං තමයි. nice ඒ ඔබ නෝ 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 නෑ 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 මේ පැත්තේ යන්නද එකයි ඉන්නේ මම හිතන්නේ යා මේ පැත්තේ මනි තමයි යමු. ඔය එකයි අර එහා වැස්සේ අම්මනේ මේ ගහපන්. එහා පැත්තේ ඉන්නේ අරු අල්ලගෙන මෙහෙන් එනවා. Watch out! ග්‍රනේට් එකක් ගහපන් පුළුවන් නම් නෑ නෑ උඹ අරු අල්ලනවා ඉතින් මං දෙන්නෙන් නොක් කරාවා දැන් මොන පුස්සාරණයි. කාරාව කාරෙක් බං. ඔතන ඉන්නවා මචං ඔතන ඉන්නවා නම්බර් 4. මෙතන ඉන්නවා මෙතන. අල්ටිමේට් කාරේ බං. අරු පැන්න ශනික අරු පැන්න. අරු එක්සිට් වුණා. අඩ අපි උටත් එක මැග්ගෙන් අල්ලන්න ගියා අපි මේ බයි මචං අපි ලයික් ගන්න ෂෙයා ගන්න ෆලෝ එකක් දාන්න මේ චූබරේ ඉන්නේ මේ යන්න එපා රෂ් එක යන්න එපා පොඩ්ඩක් ඉන්න. අය උදාලෙන්න චූ පාරක් දාලා එමු පොඩ්ඩක් ඉඳන්. එක දිගට ගහන්න හොඳ නෑ නැත්තම් මේ චූබර හැදිලා මොනවා හරි වෙනවා. හරි මේ මම මෙතන ඉන්නවා හරිද? Watch out! උඹලා ඇවිදින්නවත් නැතුව ඉඳහල්ලා. උඹලා ඇවිදින්නවත් එපා. මෙතන මගේ එහා පැත්තේ මෙහා පැත්තේ ඉඳම චූ පාර දාලා ආයි ඇවිල්ලා ෆ්‍රෙෂ් එකේ ගහමු ඈ පොඩ්ඩක් ඉඳපන්. මම චූවෙනුත් යන්න හරියද? පරක් වෙලා බලපංකවත් එන්න ගන්න බැරුණානේ බං මුන් හතරම ආවං ඕක අස්සේ ෂි අලියක් වගේ බං නැත්නම් අර අරුන්ට ගහනවත් දන්නේ ඒ ලංකාවේ කෙල්ලෙක් බං බිමේසි කියලා නේද ඉන්නේ බිමේසි තාම නෑ ඒ කියන්නේ මේ හරියට ආවා අඩු ආවා මන් තමා ටීජී ටෙක්නෝ වැඩෙක්ද වැඩෙක් බං ටීජී ටෙක්නෝ වැඩෙක්ද වැඩෙක් අනේ මේ උඹ කයිවාරු ගහන එකෙක් බං උඹ කටේ කයිවාරු මේ උඩට යන්න කියන අපි උඩනේ ඉන්නේ ඊට වැඩි උඩ කොහෙ යන්නද මම පෙන්නන්න ආරුට ගහන්නද තනියෙන් ගහලා පෙන්නන්න පොඩ්ඩයි තනියම ගහලා පෙන්න ස්කෝර් එකට අනේ ඵලයන් බං උඹ කටේ කයිවාරු පුකේ අච්චාරු ඩයල් එකනේ උඹ අපි දන්නේ නැද්ද උන් ගිහිල්ලාද මහානෑනේ මේ පොඩ්ඩක් ඉඳන් මේ මෙඩිත් වැඩි බං ඉඳන් මං එනවා ඔයි හරි යන්න මැෂින් ගන්නයක් තිබ්බ බං කෝපන් එක මම මෙතන හදලා ගියේ වසන්තයක් වී මේ තියෙන මේකේ Marked an enemy's death crate. මේකෙත් තියෙනවා Marked a location. මැෂින් ගන්න එක ගම්මුද මං I got supplies. යන්ද මොකද පොඩ්ඩක් ඉඳන් money game in FB spy hydra FB එයි උඹේ ඕකේ නම දාගනින් උඹ Fury සනිය නෙමේ Fury streaming the Fury gaming the ඒක දාගන්න වගේ ගහපන් කියලා අනේ මේ ටීජී ටෙක්නෝ මේ මොකද කවුද මුරලි අම්මට මුරලි දෙරන්න ඇවිල්ලා යකෝ මුරලි සංජු බං උගේ නම මුරලි සංජුවා
විතර ඇති නේද? මේ නොක් වෙන්න යන්නේ බං. බලයන් මේ අනේ ඔය ගහපාරුවට ගාපන් කිල් වෙන්න තව ටිකයි. හරි. අර අරුඩත් ගාපන්. Watch out! මගේ පස්සෙන් එලන් ආවන් ඔය බිජ්ජු දෙන්න ආවා. අම්බෝ වැස්සක් වැහලා බෑවෝ වගේ නෙමෙයි කන් දෙකට පට්ට සනීපයක් තියෙනවා. මං එයාගේ මල්ලි කාගේද? අනේ අයියේ ධම්මිස්සරේ හිටිය දුල්ෂාන් දන්නවද? දුල්ෂාන් කියන්නේ අපේ වයසේ දුල්ෂාන් වෙන්නද ඔය කියන්නේ. කොහොද AWM ආවේ නැත්ද බං? ඒකේ මොනවත් නැහැ නේ බං. MK ආවා. හෙන ගහනවනේ බං මූට ගහපු එකනුත් වැඩක් නැහැ නේ බං. ඒක තමයි. අපි එක්සිට් එකමු. කොනේ අපි සෝන් එකට අහු වෙලා වගේනේ. හවුද මම්මි? ලේන්සුවක් හලලා තියෙනවද? මේ ඇඳුමක්. යන්නේ ඒවා. තේරුමක් නැහැ මූට. පික් කරන දිනවා. මූට ගහපු එකෙන් තේරුමක් ඇත්තෙම නැහැ වා. පුරු වැඩක් කරේ. කීයද යන්නේ? යම පස්සේ ගමු බිමට ගිහලා. එපා ගහපන්. වරෙන් යන්. වරෙල්ලා මේ පිච්චෙනවා. ඔය ඉක්මනට පැනපල්ලා. මාරු. එන දුර යනවා බම් මේ. දුර ආ මේ වාහනයක් තියෙනවා මෙතන. මේ වාහනයක්. ඕ අරන් වරේ. දුර යන්න සිතුවට සංගවි හොරෙන් ඔබ නැතිව මම ඉන්නේ. අඩි වැඩක් නැහැ මං ග්‍රෝසමේ අම්මට උඹලා ඔහේ කොහොමද බම් බැස්සේ ඔච්චර ඔහෙට? දැන් මම මේ වාහනයක් තියන අරන් එන්න. ඒ යන්න පුළුවන්. අමාවනේ ඉතින් මට එච්චර දුර එන්න බැරි වුණා. Thank you for the shares මචං. පසින්දු. ඒ වගේම යුක්ති thank you for the shares එකෙන්. නැගහන් ඕයි. එයිද? මණියෝ කියන්න මචං පසිදු. හායි. එහා පැත්තේ ඉන්න අයියා රික්වෙස්ට් එකක් දාන අයියාට ඇක්සෙප්ට් කරන්න. ඉතාලි ඉන්න දුල්ෂාන් තමයි මේ ඉතාලි ඉන්න දුල්ෂාන් මට ස්ටාර්ස් ටිකක් දාපන් හරිද? ඔය දුල්ෂාන් කියන බඩ තඩිය මචං අපේ පන්ති වල හිටියේ හරිද? කමක් නැහැ. දැන් ස්ටාර්ස් ටිකක් දාපන්කෝ. අවුලක් නැහැ. රික්වෙස්ට් එක මට දැම්මද මොකද්ද නම? මතකද හැන්නේ වේ අපි දෙන්න මන්දරම් මඳුර
අඩේ බෝල්ට් ඇක්ෂන් එකක් වත් නැතුව ගහන්න බෑ බං. තේරෙනවනේ දැන් මේ සීන් එක. මුලින්මද? මාරු යස්නවල අපි මැරුණානේ යකෝ. Watch out! වාහන දෙකයි මේ පොලි මේ ගිල්. ස්කොට් මෙතන ඉඳීද? මේ බොක්ස්. ස්කොට් හවුස් එක. Marked a location. ස්කොට් හවුස් එක සෝන් අවුට් මචං හරිද? ඉතින් අපි මේ කරන්න යන්නේ මං ගිය මාර්ගේ වැරදි මචං. අපි යන්න ඕනේ මේ මාර්ගේ හරිද? රිකෝල් එකේ බලන් ඉන්නවද පේන්න? දොරවල් දාලා පේනවා. කොහොමද? ඉන්න Watch out! ආරේ ඕපන් එක ස්මෝක් කළා. මේක උඩත් ඉන්නවද මන්ද? ඔව් ඔතන ඉන්නේ. මේක උඩ බං. හරි බං එල. ඔය ඒ මණි මට ඕපන් එකෙන් ගෙහුවේ. මේ පැත්තෙන් පැනා බුලන. සෙට් එක ඒ ඔතන මේ පැත්තෙන් එනවා ගහපන් මචං නම්බර් 3. එළබන්. ගහපන් බලන්න. මම හීල්ලලා මණි වල්ල ගන්න පුළුවන් නම්. හරි. බා අයින් යකෝ හීල් යන්කෝ. ඒ ගහපන්. ඔයෙන් ගහපන් අයින් ගහපන් එනවා එයින්. ගහපන්. නයිස් බං. මට බුලට් එකක් ගැහුවානේ බං කවුරු හරි. අඩේ ඇයි බං උඹ ආවේ මෙහෙට බං? හයිඩ්‍රා උඹ නේද? ගැහුවේ නැත්තේ උට. පරාදේ බං. මම බය වුණේ දෙන්නම ගහන ඉඳා. පරාදේ බං. 11යි පරාදේ. අරුගේ චි ඉඳකින් මම කිල් එකයි බං. කින් ඩැමේජ් වලට කිල් බං චාටර් බං. මං ඉන්සේන් රවින්දු කියලා. එහෙමත්. ෆුල්ෂා අපෝ උඹද අර ඉන්සෙන් රවින්දු කියන පිජ්ජා අයියෝ. ඒ වුණාට දුල්ෂාන් මචං ලස්සනයි උඹට වැඩිය. ඉන්සෙන් රවින්දුතරේ මචං දුල්ෂාන් කියන එක ලස්සනයි හරිද? දුල්ෂාන් තමයි දැන් එම්මගේ පරාදේ. එලා අයියේ මං ඉන්සෙන් රවින්දු අපෝ උඹ ඉන්සෙන් රවින්දු චාටර් බං මන. එකක් වගේ තමයි ගහන්නේ. අපේ මේ කවුද? අපේ දුල්ෂාන යන ලස්සනයි වං උඹට වැඩිය. එන්න ලවියකට Good luck, mates. බෑ. ස්ටෙප් කරන්න බෑ. Let's fight together. ජීවිතේට නෑ බං ජීවිතේට නෑ එක්සෙප්ට් කරන්නේ නෑ ජීවිතේට. හැබැයි මේ එක දවසක කොයි ඉන්සියන් රවින්දු කියන එක මට රික්වෙස්ට් එකක් දැම්මා. ඒතකොට මම එක්සෙප්ට් කරා. It is showtime. it is all time ඔක. අද කීයට රෑ ලයිව් එක දාන්නේද? 9ට නේ 9ට 10 විතර වෙනවනේ. දඟකාරයි හැඩකාරයි සමනල ඉන් වගේ තිත්සනසනයි නලවාලයි ගයන ගීත අපේ හැඩ වැඩ දාලා රසගී කයාලා සතුටු වන්න ප්‍රීති වන්න එන්න යාළුවේ. එල අයියට කියන්න ඔය ඒන අයියට ගිය මම්බන් ඔය තඩියට මම්බය නෑ බඩ තඩියට ගහලත් තියෙනවද කොහෙද මම ඉස්කෝලේදී බොරු මම ඉස්කෝලේදී ගහගන්න යන්නේ කාත් එක්ක
මම ඉස්කෝලේ ගියේ ඉගෙන ගන්න මචං. මම ඒ කාලේ කෑල්ලක්වත් ටෝක් කරේ නෑ. හරිද? මම ඉස්කෝලේ ගියේ ඉගෙන ගන්න මචං. මම ගියේ ඉගෙන ගන්න. නැතුව කෑලි ටෝක් කරන්න වලි දාගන්න ගහ ගන්න නෙමෙයි ගියේ. හරි හරි අයියා මාත් යනවා TDM බාරක් ගන්න. බෑ ගන්න ඇරික් තරු ඩිල්ෂාන්. තරු මිලියන වෙලා thank you for the shares මචං. තරු ඩිල්ෂාන් අපි ෂෙයා කරනවා මේ. රෑහසේ තරු වගේ ඔයා නම් මරු thank you අපි ෂෙයා කරනවට එකෙන්ම. තානියා හෙලෝ උඹේ ලයිව් එක ඉවරද? නැද්ද? තානියා මොකද්ද කනෙක්ෂන් එක? තානියා මට ඇහෙන්නේ නැහැ නේ වයි ගමනේ අහෙන්නෙම නැති වෙලාව. අය අය එයා ඉස්සෙල්ලා නැත්තේ මියුට් කරලා හිටලා ඉන්නේ. මට ඇහෙන්නේ නැහැ සනියාව. ඒ ඉස්සෙල්ලා නැත්තේ මියුට් ආවේ සානියාගේ මයික් එක මම වැඩි කරලා අනිපා. අදුවල වැඩි කරලා. අපිට උදව් කරන්නේ මොනස් Watch out! Watch out! අම්බෝ ආයි අඩු කරලා දැම්මම ඇහුණා බා. එහෙට යන්න එපා එහෙට යන්න. මකට ඕකේ ඕකේ එහෙම. ගහ එපා ගහන්න එපා. වෙලාවට I got supplies. අර හිවාලි බං අර Watch out! ඔව් ඒ පැත්තට යන්න. Watch out! ඉන්නවා. මේ අර ගෙවල් තුනේ ඉන්නවා. මේ පිටිපස්සේ අම්බෝ සනියා ඔය කෙට්ට ගැහුවමද මන්ද බං? සනියා එනිමි කෙනෙක්ට ගැහුවමද මන්ද බං? මොබයිල් එක මොකද්ද? ජානියා මචං මේක 8+ එකක් බං. හයිඩ් දෙන්නම ගන්න 8+. හයිඩ්‍රා ඔව් හයිඩ්‍රා ගහන්නේ iPad බං. මණික පැත්තේ ඉන්නේ. Marked a location. ඒ අවුලන්න. හරිද බොටාට ගැහුවද? අපි යම උන්ට ගහන්න. අපි උන්ට ගහන්න. අනබන් අඩ කවර් කරලා දුන්නේ ඉතින්. අනේ උඹ ඵලයන් ගන්න උන් ඔක්කෙච් එකයි මොනවා කවර් කරන්නද ආයි? ඔව් නොක් වෙච්ච එක මං මගේ පැත්තට ආපුවා ඌව කවර් කරා. බලන්නේ මන් තමයි හැදෙන්නේ නැහැ දවසක. හරි. මම වැරදි. මං කරද්ද. මේ බඩපක් කොම්මේ අවලාද. ඇයි මම මේ අවලාද උඹ? මං අහන්නේ තාමත් උත්තරේ වැරදිද? ඒකේ මෙලෝ දෙයක් නැහැ අපිට ගන්න. අපිට හරි වැරදි විතරයි ගන්න තිබ්බේ ඒකේ. ඊටේට හරි වැරදි තමයි ගන්න තිබ්බේ ඒකේ. මේවා ලූට් කරලවත් නෑ ඔව්. ඔව් මේ පැත්තට ඇවිල්ලවත් නෑ. මේ බෝල්ට් ඇක්ෂන් නැති හිටියේ බං. තනිය කියන පැත්තට යන්න. තනිය කියන පැත්තට ගියේ නැත්නම් අපි තිරිසන්නුව. අන්න ඒකයි හරිය. උනේ එහා ගෙදරටත් යන්න කිව්වා වගේ එහෙම කියන්න එපා. එහා ගෙදරටත් ගිහිල්ලා වරෙල්ල මචං එහෙම ඒ වගේ සීන් එක. ගුරුතුමාලු PUBG ගන්න එවම් මම්මූඩ. I got supplies. මාව ඇදීලා ගියා.
මේ නිල් පාට ගෙදරට යන්න මොකද කියන්නේ හෙලෝ? අපි ගහමු මන්න කියන ආයෙත් එයා එකක් තියෙනවා. යන්නත් හිතනවා ඉන්නත් හිතනවා. තමයි යම අපි යම. මැරෙන්න වගේ આવුත් ලෑ. මේක ඉන්නවා මේක. Watch out! මේ දේ එහෙක ඉන්නවා. අරුඩ මොලි හරි දිය. අර පාල්ලේ ඉස්සර නිල් පාටක ඉන්නවා යට. Watch out! අනේ ඉස්සර. Watch out! හරි. මෙහෙන් එනවා ඌ පැන පැන බයක. මට බම් මේ දාඩිය දාලා තියන්නේ ඔයි. හරි බංගල. ඒ පල්ලෙහාට එන්න. පල්ලෙහාට එන්න. ඔව් රාජ් කරනවා. රස්සනා. බෝටෙක් නේ. නයිස්. බොටේ මාත් ගියා නම් අනිවාර්යයෙන් නේඩ් එකක් දැම්ම නේඩ්. Watch out! Watch out! Marked a location. ඊ හරි මල්ලා වයි හෙඩ් එක හරි. අයියෝ කොක්ටේල් එක වැටුන්නේ නෑ වා. ඔහෙට දැන් උඩට යනවද? ජෝජා යන්නේ. මට නම් ඉන්න බැරි මේ මොකද අප්පා පරාදේ ප්ලේයර්. ආදෙපා කොක්ටේල් එක වැටුණා නම් හරියයි ඒ වෙලාවේ. පෙට් එක යනවා ආගිය අතේ. මට වැදුනා අර වස්සේ බහැලා ඉඳලා තින්නේ බිමට. ආදියා ඔය සෙට් එකම නොක්නේ බං. බලහන් පාඩුයි බං. මම අල්ලන්නේ ඒක අපරාධේ. උන් නේට් ගලින් විතරයි නෑ එතන එළියේ බෑ අල්ලන්න එතන. ඊයේ දිම ෆුල් මෙඩියන් එක ගැහුවේ ෆුල් මෙඩිය ගහද්දි ඊළඟට එක ආවා. මට අවුලක් වුණේ නැහැ මම අල්ලන්න ඇවිල්ලා දෙන්නේ අස්සෙන් ගෙන්නේ. අල්ලන්න නැතුව ගන්න බෑ අර රස්සේ කියන බඩ. ප්‍රාදේ අර කොලත් ඕපන් එකේද කරන්නේ පාරේ. මේ උන්ට ගහන්න යන්නේ මේ පැත්තට. ප්‍රාදේ ලූට් ටික ෆ්ලෙයා එකයි ලූට් ටික. කියන්නේ මට නම් මෙතනට ගියා කියලා අශෝක් වලට ගියා. මෙතනට ගියා. අශෝක් වලට යන්. මමත් රසෝක් වල ඉන්නේ. කොහෙද අපි මැරෙන්නේ යෝ දාස්නනේ ප්‍රශ්න වෙන්නේ. අශෝක් වලට යන්. ආවරි ගන්න දෙන්න ඕනේ. මේ පැත්තේ යනවා මාත් දායන්නේ. ඉස්සෙල්ලා ඔෆේ දන්නේ නැව. Help! අයිනකින් දාලා ලූට් කරන් ඒ පැත්තට යන්නේ. ස්කූල් පැත්ත ඔවුන් එන්නේ මචං හරියටම කිව්වොත් ස්කූල් පැත්තෙන් අර ඔතන ඔය මැද්දේ ගෙවල් වලට එන්නේ. සර්කල් එකට ඇවිල්ලා ෆ්ලෑග් ගන්න. ඔව් ෆ්ලෑග් ගන්න එන්නේ මෙන්න මේ ගෙවල් වලට. දකුණු පැත්තේ තියෙන. උඩට යන්න උඩට යන්න. අරු යනවද? ඔය යන්නේ. අතන වාහනයක් තියෙනවා අර. Watch out! එතන නෙමෙයි අර වම් පැත්තේ.
උණුත් උඩට ගිහිල්ලා තියෙනවා. පරෙන් මුං ඇතුළට ගිහින්ද කොහෙද බං? නෑ ගිහිල්ලා නෑ බං. කොහොම ලැග්ගුණා ගිහිල්ලා නෑ ඇතුළට. ඉන්නවා ඉන්නවද? දොර වහලා දාම ගිහිල්ලා නෑ. ශ්‍රී ලංකා හායි. බෝල්ඩ් ඇක්ෂන් එක. Lagi. Pergi taruh lagi di bang. Ona taruh foto eke lagi double up. සෝන්නාව ඒ සෝන්නාව. Kirahan asal tu. Me aingem. Paning. යනවද? Paning. කොහොමද බං මේ සෝන් එකට ගියේ මේක? එක්සිට් ගියේ. මේ මම ප්ලේයා ගහලවත් නැහනේ බං මුන් ඇවිල්ලවත් නැද්ද කොහෙද බං තාම? අපි ඉස්සරහ ගහ ගන්න. කොචින් කියලා ගහගත්තා. ලැග්ගෙන. ඒ කොයින්ස් නැද්ද? 10ක් තියෙනවා. බෝල්ඩ් ඇක්ෂන් එක කරගන්න. කොහෙද ගැහුවේ ඉස්සරහ ගෙවුවා. කොයින්ස් හතරක් තියෙනවා දෙන්න යාළුවේ. කොයින්ස් මල්ලඟ ඔව් ඉන්නවද? ඔව් ඉන්න හයිඩ්‍රා ගාව. යන්න බං යන්න. ඉන්න හයිඩ්‍රා. නෝ ඊ ළඟින් පොලොට් යනවා බං. අඩෝ නෝ බං. අම්මට දිනවනේ දා මෙතන. Watch out! මේ ගහපන් මේ. හතරම ඉන්නවා. හරි ඔහෙම තනියා මෙතන අල්ලනවා බං. Watch out! තුන් දෙනෙක් ඉන්නවා මෙතන. නොක්කයක් දාලා ගහපන්. අල්ලන්නේ නැහැ තාම. ඔබ ගහපන් එක එකාට ගහපන්. මට අර ඈත මට දුමු ගැහුවේ. ඔව් දෙකින් මහ මෝඩේ බං. යකෝ ඉතින් අච්චර රශ්යක් අස්සේ XTM ක්‍රිෂාන්. Money yes hi bro. අච්චර රස් එකේ ලුවා. කොච්චර රස් වුණත් ඉතින් උඹ මට ගහන්න මොකද කියපන්කෝ. ඌ මට ගහනවා. නේ මන්දමන් සානිය උඹලා හදන්න බෑවා. අඩෝ මගේ කිලුත් එකයි චාටර් බම් වැදුන්නේ නැහැ මේ ටික. කවුරු ඉන්නද ගන්න නෑ බම් මේ මොකද මණි අයියේ මොකද කරන්නේ? මං ඉවර කරන්න දැන් TDM එකක් ගාලා ඉවර කරන්න ඕන. TDM එකක් ගාලා ඉවර කරමු.
Tania panic කියලා වා. Tania panic කියලා ඒ වැත්තෙන් පැන්න ගමන් මට ගන්නවා. තික්කේ. Tania මොකද්ද බං ඒ කරපු වැඩේ තේරුම ඇයි බං මට ගැහුවේ? තිරාවට බොරු කියන්න ඕනේ නෑනේ. හතරක් එකෝ. ආතරේ එකෙක් නොක් බං. Team match. Let's go. ආතරේ එකෙක් නොක්. අම්මෝ මම්මේ එකෙක් නොක් කියලා ගියාට පස්සේ අම්බෝ මට පැත්තෙන් ගෙවුවා මං අර ඉස්සර එකා බලාගෙන ගියේ. Blue team has scored for the first time. Enemy down. Dead. No mercy. Reloading. දෙකින් තර බලහන්. Watch out. Clear. Killing spree for the blue team. Marked a location. Kill. දෙන්නට මෙතන ඩැමේජ් බං. The blue team is in the lead. I got supplies. ඔය ඉන්නවද? අර මූණේ එඩේවද? Enemy down. No mercy. Reloading. Cover me. Marked a location. Reloading. මගේ පැත්තෙන් දෙන්නෙක් යනවා. Cover me. Reloading. අනේ බං ඔච්චර ගහලා බං. අපනේ දොන්. Watch out. Great. You're about to win. The blue team is about to win. Killing spree for the blue team. The blue team is unstoppable. අයියෝ උඩ වැදුන්නේ නැහැ බං එකක්. Hi bro. තුන්දෙනාට මං ගෙවුවා එක වෙන්. සවි සයි. Blue team victory. අම්මෝ මේට වහිනවා බං. අපිට මලත් අපේ පැත්තටත් වහිනවා. පට්ටම ඇස්සක් වහින. ආරම් දැස්සක් මේ පෙමිනවල මන්ද බං. එතිනේ වීඩියෝ එක. මොකද්ද කියන්නේ? මගේ රික්වෙස්ට් එක ඇක්සෙප්ට් කරන්න ඉන්සන් රවින්දු කියලා. ගන්න නැහැ ඔබේ රික්වෙස්ට්. and අපිත් එක්ක like කරාට share කරාට comment කරාට මචං මේ වෙද view එකක් හරි වැඩි වෙන්න ඕගොල්ලෝ දීපු support එකට thank you very much. ඔය කැතයි වා. මනේ පුදුම support එකක් දුන්නා. මං කැතයි. හරි. මනේ පුදුම support එකක් දුන්නා මචං fury club. ඔය ඉන්නේ මල්ලිද? එල බා. ඊට පස්සේ මචං කතා කරන්න ඕන. එහෙනම් boys අපි යන්න හදන්නේ. මගේ follower එක ජේ අයියා ඊට පස්සේදී මොනවද මෝ කියන්නේ? මනි ගේමින් ඒ වගේ සෙට් එකක් උදව් කරා ඉතින් හැමෝටම ස්තුතියි. අඩෝ like අනිවාර්යෙන්ම අපි like 199 200 කරන්න බැයිද? ලයිව් එකකින් කෙලින්ම මම like එක දානවා. මං like එක දාන්න.
මේ මට කියන වැහෙන්නෙත් නෑ මේ මොකද්ද වහින සද්ද වැඩි බම් මේ ටකරන් වලට මේ මොනවා වතුර වැටෙද්දි පට්ට සද්දේ මචං එහෙනම් අනිවාර්යයෙන්ම අපි සෙට් වෙමු ළඟදීම කියන්නේ ළඟ ලයිව් එකේ. එඩා අපි යනවා බොයිස් මෙච්චරලා හිටියට ඉතින් thank you අපිත් එක්ක සෙට් එක අපි ලයික් කරපු follow කරපු ඒ වගේම share කරලා දුන්න support එකට thank you very much ඒ වගේම money gaming live Facebook page එකට star send කරලා දෙන support එකට thank you very much ආපහු දවසක හරි රැක හරි නේ. thank you very much අපිට support කරාට. ආදරේ එහෙනම් අපි ගියා ජය වේවා හැමෝටම. එන්න. හරි දැන් වරෙල්ලා. දැන් වරෙල්ලා. කවුරු ගන්න ටට්ටට පුල්ලස්ති මං ඉන්නේ නළුවා වගේ මේක කුබොට කරන්නේ කොල්ලෝ දැකද රංගේ හාලා දෙන්න පරණ කුඹුරු පෙන්නන්න නගේ තටි පිටලි පෙල්ලන්නේ නෙද යෝධයෙක් වගේ ගොඩ මඩ දෙකම දැකුම් කළු දෙහඩේ මේකෙන් දෙපාරක් කරන්න උන්න එක පාර වැඩේ මම බබා වගේ පදන් ඉන්නේ බර දාලා ගොඩේ අඩ කුබොට ටටරේ යන්නේ යකා වගේ මඩේක ට්‍රැක්ටරේ උන තාරකේ සප දෙන්න වැඩ කරගන්න ඇන්ටිලන පොලිමේ ඉන්නේ